1991 ठीक है ने डॉन सर है। ඉතින් හොඳලම ටික වගේ විනාඩි පුතේ පහක් වගේ අරගෙන ඔයාලා ලින්ක් එක පුතේ ෂෙයා කරන්නකෝ යාළුවෝ අතරට හරි සර් YouTube ලින්ක් එක ගෲප් වලට ෂෙයා කරනකන් ෂෙයා කරන්න හරි हरे हरे पुते हरिया प्यारी पटांग कट्टी दे वीडियो करन दिन चट्टे का दिन हरे मगे पुते हम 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 दलमाई टीका वागे वीडियो करेगा मगे पुते।
අපි ලස්සන වැඩක් පටන් ගන්න යන්නේ. අද උගන්වනවා, අද උගන්වන නිසා පුතේ ලස්සන වැඩක් පටන් ගන්න යන්නේ. හොඳ ළමයි ටික වගේ වීඩියෝ ටික ඔන් කරලා ඉවරලා වැඩේ පටන් ගමු. කොබල් ඔන් කරන්න බැයිද? ඒ ඔන් කරන්න. හරි පුතේ හරි, ලස්සන වැඩක් පටන් ගන්න යන්නේ මගේ රත්තරන් පුතේ. හොඳ ළමයි ටික වගේ වීඩියෝ ටික ඔන් කරගන්නකො. ඉක්මනි ඉක්මනි. මේ මාව ඇහෙනවද? චැට් එකේ මැසේජ් දාන්න පුතේ. මට හොස්ට් එක නෙවෙයි, මං කෝස්ට් එකක් තියෙන මට. පුතේ මට මැසේජ් එකක් දාන්න බලන්න. හරි ඇහෙනවද පුතේ? හරි ඇහෙනව නේද පුතේ? මාව පේන්නේ නැද්ද? අපරදී මාව පේන්නේ නැල්ලු. බලන්න සර් මාව පේන්නේ නැල්ලු. ආ පොඩ්ඩක් ඉන්නේ, මා ස්පොට් ලයිට් දාලාද මට? ඔයාට කෝස්ට් එකක් තියෙනවා නේ? ස්පොට් ලයිට් දාන්න බෑද? හරි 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 නේද? දැන් හරි නේද? හරි. උදේ පොඩ්ඩක් ස්ටේටස් දාලා කට්ටිය ෂෙයා කරනවාද එහෙනම්? මේ හරි YouTube නේද? ලින්ක් එකයි නෝමල් එකයි දෙකම. හරි පුතේ හරි හරි මගේ රත්තරන් පුතේ අහගන්නකෝ. දැන් මාව හොඳට පේනවද ඇහෙනවද ඉක්මනින් කියන්න. හරිද? මාව පේනවද ඇහෙනවද ඉක්මනින් මැසේජ් දාන්න පුතේ. ඔව් ඔව් හරි නේද පුතේ? හරි එහෙනම් මගේ පුතේ අපි වැඩේ පටන් ගමු. පුතේ හරි අහගන්නකෝ මගේ රත්තරන් පුතේ. හොඳ ළමයි ටික වගේ. හරි පුතේ මෙතන ඉන්නේ කෝ? වීඩියෝ ඔන් කළා මදි. වීඩියෝ ඔන් කළා ඉන්නේ ප්‍රමාණවත් ඉක්මනින් ඔන් කරගන්න පුතේ. අපේ පන්ති ආවත් නැවත් ගැටලුවක් නෑ බං. අනිත් උන්ට පේන්නේ නෑනේ පුතේ. ඒක නිසා හොඳ ළමයි ටික වගේ වීඩියෝ ඔන් කරගන්න මගේ රත්තරන් පුතේ. හරි හරි මගේ පුතේ අහගන්නකෝ. හරි පුතේ අපි දරුවනේ අපි අලුත් වැඩසටහනක් පටන් ගන්න යන්නේ පුතේ. අලුත් වැඩසටහනක් කියන්නේ පුතේ මේක පුතේ අලුත්ම අලුත් කියන්නේ බං ගොඩාක් වටින වැඩසටහනක් පුතේ. මේක පුතේ අපි හයිලයිට් කරේ අපි ගොඩාක්ම මේක පුතේ ටාගට් කරගත්තේ ලකුණු 60ට වඩා පුතේ අඩු ධර්මයිට. එතකොට සමහර කෙනෙක් අහන්න පුළුවන් සර් 60ට වඩා වැඩි කෙනෙක් හිටියොත් මේක ඉන්න ඕන නැද්ද කියලා. පුතේ ඒගොල්ලොත් ඉන්න, මොකද ඒගොල්ලන්ටත් මේ වැඩසටහන පුතේ ඕන වෙන සහ පුතේ වැදගත් වෙන තැනක් වෙනවා. ඒක නිසා මගේ දරුවනේ ඒගොල්ලෝ යන්න නෙමෙයි පුතේ, ඒගොල්ලොත් අනිවාර්යෙන් පන්තියේ පුතේ අනිවාර්යෙන් ඉන්න ඕනේ. මොකද පුතේ මේ වැඩසටහන ඒගොල්ලන්ටත් පුතේ වටිනවා. හරි එතකොට මගේ පුතේ මොකද්ද අපි මේ කරන්න යන්නේ සහ පුතේ අපි මොකද්ද මෙතනින් එහාට කරන්න කියන කතාව මම ඉක්මනින් කියන්න කලින් ඕගොල්ලන්ට වැදගත් මතක් කිරීමක් කරන්න තියෙනවා. ආ මට කියහම් බලන්න මොකද්ද වැදගත් මතක් කිරීම මොකද්ද කියලා. සාමාන්‍යයෙන් පන්තියක් පටන් ගන්න කලින් මතක් කරන්න දේ මොකද්ද? ගෝවන් චැට් එක දාම් බලන්න. මොකද ඉක්මන ඉක්මන ඉක්මනට කො තව ඕ ලෙවල් ලිපාකට දින කීයද පුතේ? 52යි. 52යි පුතේ තියෙන්නේ. එතකොට මගේ පුතේ තව ඕ ලෙවල් ලිපාකට තියෙන දරුවනේ හරියටම දරුවනේ දින 52ක් වගේ පුතේ පොඩිම පොඩි කාලයක්. එතකොට මගේ පුතේ තව පොඩි කාලයක් තියෙනවා කියන්නේ දරුවනේ මාස දෙකක් ඇත්තෙම නෑනේ බං. මේකෙනුත් දරුවනේ දවසක් ද සාමාන්‍යයෙන් බං සිරාම කතා පොදි විභාගේ දවසේ ඊට කලින් දවසේම බං මේ වෙන පුතේ කතා නෑනේ බං. අර එදාට අදාළ වැඩ ටික කරන්නේ බං. එතකොට පුතේ ඇත්තටම බං අනිත් සබ්ජෙක්ට් පුතේ කරගෙන යන්න තියෙන්නේ බං සිරාවට දරුවනේ දවස් 50ක් වගේ පුතේ පොඩිම පොඩි කාලයක් තමයි පුතේ තියෙන්නේ. ඒකෙනුත් දරුවනේ මං තව පොඩි තමයි උඹලා බය කරන්න ගන්නේ බං පොඩ්ඩක් බය වෙලා. හරිද? තව පොඩි දෙයක් කියන්නම් පුතේ. සාමාන්‍යයෙන් උඹලා පුතේ මේකෙන් අනිවාර්යෙන් අවුරුද්ද එනවානේ පුතේ. අවුරුද්ද එනවා. මං ඉක්මනින් වැඩේ පටන් ගන්න ඉක්මනින් කරනවා පුතේ. එතකොට මගේ දරුවනේ අවුරුද්දක් එනවා. එතකොට පුතේ සාමාන්‍යයෙන් අපි ඔය දවසේ පොඩි පොඩි කෑලි අරන් ඉවරලා බං දවස් දෙකක් විතර අයින් කරමුක පුතේ. අවුරුද්දට දවස් දෙකක් විතර අයින් කරමු. එතකොට පුතේ 46ක් වෙනවා. මේක පුතේ 48යි. ඊළඟට පුතේ අපි 48යි. ඊළඟට මගේ දරුවනේ සාමාන්‍යයෙන් අපි නිදා ගන්නවනේ පුතේ පැය 8ක් විතර. 8ක් 8ක් කියලා ගමු එහෙනම් නිකම් බලා බය කර වැඩි බය කරන්න පුතේ. එතකොට පුතේ දින 48න් පුතේ 3න් එකක් දරුවනේ අපි නිදා ගන්න. පැය 8ක් නිදා ගන්නවා කියන්නේ 3න් එකක් නැත්තම් 4න් එකක් කියලා දාමුකෝ බං. 4න් එකක්ම දාමු. ඒක තමයි සාරි. 4න් එකක් විතර පැය 6ක් කියලා ගත්තොත් ඈ දවසට පැය 6ක් ගත්තොත් පුතේ දවසකින් 4න් එකක් නිදා ගන්නවා අපි. එතකොට පුතේ මෙතන 4යි මෙතන 1යි 12යි. එතකොට මගේ දරුවනේ දවස් 12 නින්දට අරිනවා. එතකොට දවස් 12 පුතේ නින්දට යනවා. එතකොට පුතේ ඕගොල්ලන්ට 12ක් අයින් වුණාම තව ඉතුරු වෙන්නේ දරුවනේ වැඩ කරන්ද දවස් 36ක් වගේ පුතේ
පොඩිම පොඩි කාලයක් ඔන්න පුතේ කතාව. එතකොට දරුවනේ සබ්ජෙක්ට් නමයම මේ දවස් 36 ඇතුලේ පුතේ අනිවාර්යෙන් කරන්න ඕනි. ඔන්න පුතේ කතාව. එතකොට දරුවනේ සබ්ජෙක්ට් 9ක් තියෙනවනේ මේ දවස් 36 නමෙන් බෙදමුකෝ බං එක දවසක සබ්ජෙක්ට් එකට වැටෙන ගාන හොයන්නේ පුතේ නමෙන් බෙදුවා. එතකොට එනවා දරුවනේ ඕගොල්ලන්ට පුතේ එක සබ්ජෙක්ට් එකට එන්නේ දවස් 4ක් වගේ පොඩිම පොඩි කාලයක්. ඔන්න පුතේ සිරාම කතාව මගේ දරුවනේ. එතකොට පුතේ තේරෙන්න ඕනේ දවස් 4යි පුතේ එක සබ්ජෙක්ට් එකට තියෙන්නේ. එතකොට දරුවනේ හෙට දවස ඉවර වුණොත් එක දවසක් මේකෙන් අයින් වෙනවා. එතකොට පුතේ එක සබ්ජෙක්ට් එකට තිබුණ දරුවනේ දවසක් අයින් වෙනවා. ඒක නිසා මගේ දරුවනේ මේ පුතේ යන තප්පරයක් ගානේ පැයක් පැයක් ගානේ පුතේ ඕගොල්ලන්ට අපරාධයක් වෙන්නේ. ඒක නිසා මගේ දරුවනේ මෙතනින් එහාටවත් මගේ දරුවනේ ඔබලා පුතේ මහන්සි වෙලා වැඩ කරන්න පුතේ උනන්දු වෙන්න. ඒක හොඳට මතක තියාගන්න පුතේ. ඒක මතක් කරන්න සහ පුතේ ඕගොල්ලන්ට පොඩ්ඩක් හරි බයක් දැනුනොත් මගේ රත්තරන් පුතේ ඊළඟට ඕගොල්ලෝ ටිකක් හරි වැඩ කරන්න ගන්නවා. ඒක නිසා දරුවනේ මම මේක ගත්තේ පුතේ. ඒක නිසා මගේ රත්තරන් පුතේ මෙතනින් එහාට මේ දවස් පුතේ 36 නහත්ති කරගන්න නැතුව අපරාධයක් කරගන්න නැතුව පුතේ වැඩ කරන විදිය සහ පුතේ ඕගොල්ලන්ට එතනින් එහාට පුතේ කරගන්න අඩු ලකුණු වල ඉන්නව නම් පුතේ ඒ ටික හදාගෙන මේ දවස් 36 ඇතුලේ පුතේ වැඩ කරන්නේ කොහොමද කියලා පුතේ කතා කරන්න තමයි මගේ රත්තරන් පුතේ මේක දැම්මේ. හැබැයි මේක අවසානේ පුතේ මම මේක මීටින් එක අවසන් දැන් මම කතා කරලා ඉවරලා අපේ බවන්සර කතා කරනවා අපේ විද්‍යාස කතා කරනවා ඊට පස්සේ පුතේ මම මේ ක්ලාස් එක දිගටම කරගෙන යනවා. අද පුතේ ඔයගොල්ලන්ට මේ මීටින් එක ඉවර මේක ඉවර වෙනකොට ලකුණු අඩුම පුතේ ලකුණු 10ක් 12ක් අනිවාර්යෙන් අරන් යන්න තමයි පුතේ අද දවස හදලා තියෙන්නේ. ඒක නිසා මගේ දරුවන්නේ මේ පැය 3-4 පුතේ හිටියා කියලා ඔයගොල්ලන්ට පුතේ පාඩුවක් වෙන්නේ ඕගොල්ලන්ට පුතේ ලකුණු 12ක් ඊට වැඩි ප්‍රමාණයක් අනිවාර්යෙන් අරන් යන්න මං අඩුම කියලා කිව්වේ. අඩුම පුතේ ලකුණු 12ක්වත් ඊට වැඩි ප්‍රමාණයක් පුතේ අරන් යන්න ඕගොල්ලන්ට හදලා තමයි යන්නේ. ඒක නිසා පුතේ මෙතනින් එහාට පුතේ හොඳ දරු කැටව ටික වගේ පුතේ මහන්සි වෙලා වැඩ කරගන්න ඉල්ල. මොකද පුතේ පොඩිම පොඩි කාලයක් තියෙන්නේ. ඕක පුතේ මෙහෙ හැරලා මෙහෙ හැරෙද්දි බං සිරාවට පුතේ ඉවර වෙනවා. එතන හිතපංකො පුතේ දැන් සතියක් ගියානේ. දැන් මං අර උඹට බං අපේ තියෙන ළමයිට කතා කරලා ඉවරලා හතියක් ගියා. ඔන්න හෙට වෙනකොට සතියක්. එතන සතියක් ගියානේ කියලා පුතේ ওই දවස් 7ක් අයින් වෙනවා. ඒ වගේ දරුවනේ තව පොඩි කාලයක් පුතේ ඔයගොල්ලන්ට විවාහකට තියෙන්නේ මගේ රත්තරන් පුතේ. ඒක නිසා හරි කල්පනාවෙන් සහ පුතේ හරි පිළිවෙලට කලබල වෙන්නේ නැතුව දරුවනේ වැඩ ටික කරගන්න ඕනි. ඒකයි පුතේ ප්‍රධානම කතාව මුලින්ම ඔයගොල්ලන්ට කියන්න තියෙන. හරි ඉක්මනින් පුතේ අපි ඇලියට කතා කරමු ඉක්මනින්ම. හරි දැන් මොකද්ද සර් මේක කරන්නේ සහ පුතේ මේ කතාව? හරි මට කියන්න බලන්න ඔයගොල්ලන්ගේ චැට් එකට මැසේජ් එකක් දාන්න බලන්න පුතේ ගණිත විද්‍යාව ලකුණු කොහොමද කියලා. ඉක්මනින් දාන්න බලන්න මට නිකන් අවබෝධයක් ලබා ගන්න ඕගොල්ලන්ගේ தත්ත්වය මොකද්ද කියලා ඉක්මනින් දාන්න බං chat එකට පුතේ message එකක් දාන්න බං මට දාන්න තරින්දු සර් කියන එකට දාන්න පුතේ නෑ තරින්දු සර් ඔව් තරින්දු සර් කියන ඉක්මනින් දාන්න බං message එකක් දාන්න බං ඕගොල්ලන්ගේ ලකුණු කොහොමද කියලා ගණිත විද්‍යාව ලකුණු ඉක්මනින් කියන්න දාන්න බලන්න පුතේ. සමහරවන් අඩනවා. හරි සමහර අය කියන්නෙත් නෑ නේකනේ. හරි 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 පුතේ හරි. ගොඩක් අය පුතේ දාලා තිබුණා සයන්ස් එකට පුතේ හොඳ ලකුණු තියෙන කට්ටිය ඉන්නවා, මැක්ස් එකට හොඳ ලකුණු තියෙන කට්ටිය ඉන්නවා. ඒ වගේම දරුවනේ අඩු ලකුණු තියෙන කට්ටියක් දරුවනේ ගොඩක් ඉන්නවා පුතේ පන්ති ඇතුළේ මේක ඇතුළෙත් ඉන්නවා. එතකොට පුතේ අහගන්න ළමයි හරි සතුනවත් අහගන්න හරි හරි පුතේ හරි හරි මගේ දරුවනේ හරි පුතේ හරි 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 පුතේ හරි. දැන් ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ තමයි පුතේ මේ කතා අහගන්න මේ කතා හොඳට අහගෙන ඉඳපල්ල ඉක්මනින් පුතේ මම වැඩි ඉවර කරනවා. පුතේ අපි කරන්න යන්නේ මොකද්ද මෙතනින් එහාට? පුතේ ඕගොල්ලන්ට අපි කරන්නේ මේ දවස් 50 ඇතුලේ පුතේ ඕගොල්ලන්ට ගණිතය සහ විද්‍යාව පුතේ අඩු ලකුණු තියෙනව නම් මගේ දරුවනේ අපි පුතේ 60ට වඩා අඩු ලකුණු තියෙනව නම් ඕගොල්ලන්ට පුතේ අන්න ඒ අඩුපාඩු ටික හදාගෙන පුතේ වෙන්න මේ අඩු ලකුණු තියෙන කට්ටියට පුතේ අපේ ටාගට් එක බං සාමාන්‍යයෙන් බං අඩු ලකුණු තියෙන කාගෙත් බං අපි ලොකු ටාගට් ඕනේ නෑ බං 80කට එහා පුතේ 90කට එහා ගේන එකනේ පුතේ.
මේක පුතේ උලින්ම කියන්න තියෙන සර් මේක කරන්න පුළුවන්ද? ඕකනේ පුතේ අහන හැමදාම ප්‍රශ්නේ. සර් අපිට ඒ නමයක් දාන්න පුළුවන්ද මේ මාස මේ සති මේ දවස් 5 වැඩ කරුවොත්? ඕකනේ පුතේ ප්‍රශ්නේ. ඇත්තටම මගේ අත්තරම් පුතේ පුළුවන්. අනිවාර්යෙන් පුළුවන්. හැබැයි මගේ දරුවනේ මේ දවස් පුතේ 50 මේ දවස් පුතේ 52 හරියට පිළිවෙලට පුතේ ලස්සනට වැටික් කරගෙන යන්න ඕනේ. ඇයි එහෙම කියන්නේ? පුතේ ඕගොල්ලෝ කලබල වෙලා මේක පුතේ එහෙන් පොතක් ගන්නවා මෙහෙන් පොතක් ගන්නවා එක ගානක් හදනවා අනේ මට මේක කරගන්න බෑ කියලා පුතේ කල්පනාවෙන් මෙහෙම දාම් බන් දුක්ඛ වී හිටියොත් හැමදාම් පුතේ අනේ මට බෑනේ කියලා පුතේ පටන් ගන්න නැතුව හිටියොත් ඕගොල්ලන්ට පුතේ කවදාවත් මේක කරගන්න වෙන්නේ කොතන හරි දරුවනේ එක තැනක් තියාගන්න ඕනේ අද ඉඳන් මම පටන් ගන්නවා කියන කතාව. ඒක නිසා මගේ රත්තරම් පුතේ අඩුම තරමින් අද ඉඳන් මං වැඩ කරන්න පටන් ගන්නවා පිළිවෙලට වැටික් කරනවා කියන පුතේ පටන් ගැනීම ඕගොල්ලන්ගේ අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එතකොට පුතේ ඕගොල්ලන්ට එන්නේ දරුවනේ සර් මට එක දිගට පාඩම් කරන්න බෑ මට වැඩ කරන්න බෑ අරක බෑ මේක බෑ කියන එක. එතකොට පුතේ අපි මෙතනින් එහාට ගණිතය සහ විද්‍යාව පුතේ සබ්ජෙක්ට් එක ඇතුලේ අපි ඕගොල්ලන්ව පුතේ මේ දවස් 52 පුතේ අපි ගයිඩ් කරනවා මේ දේ කරන්න මේ දේ කරන්න මේ දේ කරන්න කියලා. එතකොට පුතේ මම මේ ගණිත විද්‍යාව ගැන විතරයි කියන්නේ බං. ඉතින් එහෙනම් අනිත් සබ්ජෙක්ට් ගැන පුතේ මේ විදිහටම හදාගන්න. ඔයගොල්ලෝ පුතේ හොඳ ගුරුවරු පන්ති යනවා පුතේ හැම ගුරක් අය පන්ති යනවනේ. එතකොට පුතේ අපි මෙතනදී කරන්න දරුවනේ මේ දවස් 52 ඇතුලේ පුතේ උඹලා මේ ටික කරහල්ලා අද මේ ටික කරහල්ලා මේ සතිය මේක ඉවර කරගන්න මේක මේක කරන්න මේක කරන්න කියලා පුතේ අපි ගයිඩ් කරන එක. එතකොට පුතේ ඕගොල්ලන්ට සතියක් දෙකක් යනකොට පුතේ ඕගොල්ලන්ට අර පුතේ ලකුණු 90ක් ගන්න කෑල්ලෙන් පුතේ ඕගොල්ලන්ට ලකුණු 10 15 පුතේ සතියට සැරයක් සතියෙන් හොයාගන්න පුළුවන්. දැන් අද උදාහරණයක් ගත්තා නේ මම කිව්වේ පුතේ අද පන්තියේ ඉවර වෙනකොට ඕගොල්ලන්ට ලකුණු 12ක් අරන් යන්න අනිවාර්යෙන් පුළුවන් කියලා. මේ ලකුණු 12 නෙමෙයි බං ඊට වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේ දවසින් දවසේ යනකොට පුතේ ලකුණු ලකුණු එකතු කරගන්න. එකපාර කවදාවත් පුතේ එකපාරම ලකුණු 80ක් 90ක් පුතේ එකපාර ගන්න පුළුවන් වෙන්නේ. මේ දවස් ටික ඇතුලේ පුතේ හරියට පුතේ කළමනාකරණය කරගත්තොත් මේ වැඩ ටික හරියට කරගත්තොත් පුතේ ඕගොල්ලන්ට සතියක් දෙකක් යනකොට පුතේ ඕගොල්ලන්ටම දැනෙනවා මට දැන් ටිකක් පුළුවන් නේ මට දැන් මේ ගාන හදන්න පුළුවන් නේ මට මේ විද්‍යා ප්‍රශ්න කරන්න පුළුවන් නේ මට මේකෙන් ප්‍රශ්නයක් આવුවොත් අනිවාර්යෙන් ලකුණු 10 ගන්න පුළුවන් නේ. අන්න ඒ කතාව පුතේ හැදෙනවා. අන්න ඒක නිසා මගේ රත්තරන් පුතේ හොඳ ළමයි ටික වගේ පුතේ දෙන වැඩ ටික හරියට කරගෙන මගේ රත්තරන් පුතේ මෙතනින් එහාට පුතේ වැඩ කරන්න ගන්න පුතේ. අපි දැන් ඕගොල්ලන්ට දැන් මගේ පන්ති සහ පුතේ විද්‍යා භවන් සර්ගේ පුතේ පන්තියේ ඕගොල්ලන්ව සතියට දවස් 3ක් හම්බෙන. එතකොට පුතේ අපි දවස් 3ක් මේ දවස් 3 ඇතුලේ පුතේ සතිය දවස් 3ක් හම්බෙනවා පුතේ අද ඉඳන්. එතකොට ඔය දවස් 3 ඇතුලේ පුතේ අපි මේ සතිය මොනවද කරන්න ඕනි ඕගොල්ලන්ට පුතේ මොනවද දෙන්න ඕනි මොනවද පුතේ ඕගොල්ලන්ට කරවන්න ඕනි දේවල් ටේවල් ටික පුතේ ප්ලෑන් කරගන්නවා. එතකොට පුතේ දැන් අපි සාමාන්‍යයෙන් සති ගත්තොත් සති 7යිනේ පුතේ තව තියෙන්නේ. එතකොට අපි පුතේ දවස් 21ක් ඕගොල්ලන්ට පුතේ පන්ති කරනවා. එතකොට මේ දවස් 21 ඇතුලේ පුතේ අපි මොනවද කරන්න ඕනේ දේවල් ටික අපි ලස්සනට පුතේ ප්ලෑන් කරලා ඕගොල්ලන්ට මගේ දරුවනේ දෙන්න. හැබැයි පුතේ ලකුණු අඩු වුණා කියලා පුතේ ඒගොල්ලන්ට බැරි වෙන්නේ නැහැ. ඇයි එහෙම කියන්නේ? පුතේ අපි මේ දේවල් කරා දැන් උදාහරණයක් ගත්තොත් දරුවනේ දැන් මම ගණිතය ගැන කියලා කියන්නම් බා ඊළඟ බවන්සර් පුතේ විද්‍යාව ගැන කියයි. උතර හරිද බලන්න මම වැඩි වෙලාවක් ගන්න නැහැ බං. මම මේ ගණිතය පැත්තෙන් කතා කරන්න පුතේ ඊළඟ බවන්සර් විද්‍යාව පැත්තෙන් කතා කරයි. පුතේ දැන් උදාහරණයක් ගත්තම ඔහොමයි කරන්නේ. හොඳට අහගන්නකො. අපි පුතේ සතියට දවස් 3ක් පන්තිය කරා. එකක් තමයි පුතේ අපි ප්‍රධානම කතාව තමයි පුතේ වැදගත්ම කතාව තමයි පේපර් ක්ලාස් එක. පුතේ පේපර් පන්තිය. අනිවාර්යෙන් දරුවනේ මේ කාලේ පේපරයක් කරන්න නැත්නම් වැඩක් නැහැ. ඒක නිසා පුතේ අපි වැඩිපුර අවධානයක් දෙන්නේ පුතේ පේපර්ස් වලට. එතකොට පුතේ මේකේ පේපර්ස් කරන්නේ පුතේ මේකෙත් කෑලි දෙකකට කඩලා කරන්නේ පුතේ. එකක් කරනවා පුතේ අපි ටාගට් පේපර්ස් පුතේ අපි කරනවා. ඊට අමතරව පුතේ අපි මේක පාස් පේපර්ස් කරවනවා. අනිවාර්යෙන් පාස් පේපර්ස් කරවන්න ඕනේ බං. නැත්තම් වැඩක් නෑ පුතේ. එතකොට අපි පුතේ සතියට පේපර්ස් දෙකක් කරවෙනවා. එකක් තමයි පුතේ අපි ටාගට් පේපර් එකක් කරනවා. ඊට අමතරව පුතේ අපි පාස් පේපර් එකක් කරනවා. එතකොට ඕගොල්ලන්ට සතියට පුරාවට පුතේ මෙන්න මේ පේපර්ස් ෆුල් පේපර්ස් දෙකක් කරවෙනවා. එතකොට මාර වැඩක් වෙනවා බං. ලොකු දෙයක් පුතේ කරගන්න පුළුවන් පුතේ අනිවාර්යෙන්ම. ඊට අමතරව පුතේ අපේ මෙන්න මේ කතාව දරුවනේ සෙට් වෙනවා නම් පුතේ රිවිෂන් ක්ලාස් එකට
රිවිෂන් කතාවකට. මොකද්ද රිවිෂන් කතාව? රිවිෂන් එක තමයි පුතේ ඔයගොල්ලන්ට අර ලකුණු අඩු එවුන්ට මාරු විදිහට වටින්නේ. මොකද්ද රිවිෂන් කතාවේ? රිවිෂන් කතාවෙන් වෙන්නේ පුතේ ඕගොල්ලන්ට මගහැරිච්ච බැරි පාඩම් ටික පුතේ ඕගොල්ලන්ට නැවත මතක් කිරීම කිරීම. උදාහරණයක් ගත්තොත් දරුවනි උඹලා දෙපන් පරිමාගාන බෑ කියලා. එතකොට මගේ දරුවනේ අපි රිවිෂන් එකේ දවසක් දාලා ඉවර වෙලා අපි පරිමා පාඩමේ පුතේ වැදගත් කරුණු සියල්ලම මතක් කරලා ඉවරලා පුතේ ගණන් ටික හැදෙන්නේ කොහොමද විභාග ගණන් ටික ඇවිල්ලා තියෙන්නේ කොහොමද තාසක් ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා සම්පූර්ණයෙන්ම එක දවසක පුතේ පරිමා පාඩම ඉවර කරනවා. එතකොට පුතේ දවසින් දවස දරුවනේ ඕගොල්ලන්ට පුතේ ලකුණු 10 10 එකතු කරගන්න පුළුවන් රිවිෂන් එක හරහා අඩු ලකුණු තියෙන කට්ටියට. ඒ වගේම දරුවනේ බවන්සර්ලුත් ඔය විදිහටම දරුවනේ රිවිෂන් එකක් කරලා තමයි පුතේ පරණ පාඩම් ටික මතක් කරන්නේ. එතකොට මේ රිවිෂන් එක ඇතුලේ පුතේ අනිවාර්යෙන්ම 10 වසර 11 වසරේ පුතේ අනිවාර්යෙන්ම ඕ ලෙවල් විභාගයට පුතේ එන දේවල් ටික පුතේ අපි අනිවාර්යෙන් කතා කරනවා. එතකොට පුතේ රිවිෂන් එක හරහා ඔයගොල්ලන්ට පුතේ මේ කතාව සෙට් වෙනවා. ඊළඟ කතාව. ඊළඟ තමයි දරුවනේ ජාමිතිය කතාව. පුතේ අපි ජාමිතිය කතාව සෙට් වෙනවා ඊළඟට. මගේ පැත්තෙන් දරුවනේ දවස් 3 බෙදෙන්නේ පුතේ පේපර් ක්ලාස් රිවිෂන් සහ පුතේ ජාමිතිය කතාව. ජාමිතිය කතාවේ කොහොමද වෙන්නේ? ජාමිතිය කතාවේ දරුවනේ ඕගොල්ලෝ දන්නව ඇති පුතේ ඕගොල්ලන්ට කෙටි ප්‍රශ්න පුතේ අනිවාර්යෙන් හතක් එනවා. හතක් හෝ හයක් එන්නේ පුතේ. කෙටි ප්‍රශ්න හතයි රචනා ප්‍රශ්න දෙකයි පුතේ එන විදියට මේ දවස් හත ඇතුලේ පුතේ ඕගොල්ලන්ට ජාමිතිය පුතේ ෆුල් මතක් කිරීමක් එක්ක පුතේ ලස්සනට වැඩසටහනක් යනවා ජාමිතිය. එතකොට පුතේ ජාමිතිය අවුල් කට්ටි ඉන්නව නම් දරුවනේ වෙන්න පුතේ ඒගොල්ලන්ට හොඳ අවස්ථාවක්. ජාමිතිය අපි වෙනම දවසක් දාලි කරලා සම්පූර්ණයෙන් දරුවනේ අපි කතා කරනවා පුතේ කතාවේ කෙටි ප්‍රශ්න ටික පුතේ අපි වෙනම කතා කරනවා. දැන් ඔන්න ලබන සතිය වෙනකොට අපි කෙටි ප්‍රශ්න පුතේ කතා කරලා ඉවර කරනවා. අපි දවස් දෙකක් ගන්න කෙටි ප්‍රශ්න වලට පුතේ දවස් දෙකක් කෙටි ප්‍රශ්න ගන්නවා. ඉතුරු දවස් ටික ගන්න පුතේ රචනා ප්‍රශ්න වලට. එතකොට දරුවනේ මේ ජාමිතිය හරහා පුතේ ඔයගොල්ලන්ට බැරි දේවල් ටික ජාමිතිය පුතේ සම්පූර්ණයෙන් අපි කතා කරනවා ඒ කතාව. එතකොට මගේ දරුවනේ මේක තමයි පුතේ ඕගොල්ලන්ට ගණිතය පැත්තෙන් දරුවනේ අපි හදන විදිය. එතකොට පුතේ මේක පුතේ සතියට ගානේ පුතේ අපි ප්ලෑන් කරලා කරන්නේ. මේක පුතේ ඔහේ කරන්නන් වාලේ කරන එකක් නෙමේ පුතේ. මම දැන් උදාහරණයක් ගත්තොත් පුතේ මේ පේපර් ක්ලාස් එකේ පුතේ ඕගොල්ලන්ට වෙනම සීන් එකක් යනවා බං පුතේ කෙටි ප්‍රශ්න උරු කරන්න. සමහර අය දන්නවා මට කියපන් ELC ආකාර කෙටි ප්‍රශ්න පුතේ 52ක් තියෙනවා කියලා දන්නවද උතුස්සු? කෙටි ප්‍රශ්න 52ක් ආකාර තියෙනවා. කොහොමද උතුස්සන් දන්නේ උන්ට? සර් මම يعني කෙටි ප්‍රශ්න දෙහැත්තේ විභාගයට හැදෙන්නේ කෙටි ප්‍රශ්න පුතේ ආකාර 52කින්. හරිද? එතකොට පුතේ කෙටි ප්‍රශ්න පුතේ 25ක් වෙනවානේ. අන්න ඒ 52ක් තියෙනවාය අන්න ඒව මොනවද කියලා පුතේ දන්නේ මොකද උසප? දන්නේ මොකද උසප මම බලන්න. ඒ කියන්නේ පුතේ කෙටි ප්‍රශ්න ආකාර 52ක් තියෙනවා අන්න ඒ 52 පුතේ දන්නේ මොකද උසප? එහෙම තියෙනවා කියලා අඩුම ගානේ. එහෙම තියෙන දැන් අහලා තියෙනවා උසප පුතේ. ඒ කියන්නේ එහෙම 52ක් තියෙනවාය ඒකෙන් තමයි එන්නේ කියලා තුසපන් දන්නේ උන්ටි. ඉතින් විතපන් ඉතින් කොහොමද උඹලා විවාහ ගලියන්නේ කියලා. අන්න ඒ කතාවන් එක කියලා ඉදින්නම් බම් පුතේ ඕගොල්ලන්ට ඕ ලෙවල් විභාගෙදී ගණිත පේපර් එක හැදෙන්නේ පුතේ කෙටි ප්‍රශ්න 25ක් එනවනේ. අන්න ඒ කෙටි ප්‍රශ්න 25 පුතේ අතපාත බලන්න අතපාත නැහැ පුතේ. ඒ කෙටි ප්‍රශ්න 25 හැදෙන්නේ පුතේ ඕගොල්ලන්ට අහගෙන අහගන්න පුතේ ඒගොල්ලන්ට එන්නේ දරුවනේ කෙටි ප්‍රශ්න පුතේ ආකාර 52ක්. ඒ ආකාර 52කින් 25ක් තමයි පුතේ ඕගොල්ලන් විභාගෙට එන්නේ. දැන් උදාහරණයක් ගත්තොත් පුතේ දැන් මෙහෙම හිතපන්. දැන් උඹලා දන්නවද පුතේ ජ්‍යාමිතියේ තියෙන ස්පර්ශ කියලා තියෙනවනේ. දැන් උඹලා සිරාවට අවංකව කියපන් බං ඈ. පුතේ ඇත්තටම උඹලා දන්නවද ස්පර්ශ වලින් ජ්‍යාමිතියෙන් ප්‍රශ්නයක් එන්නේ නැහැ පුතේ කෙටි ප්‍රශ්න වලට. එතකොට පුතේ උඹලා සිරාවට දැනගෙන තියෙන්න ඕනේ ජ්‍යාමිතිය කියන පුතේ කොටසදී කෙටි ප්‍රශ්නයක් පුතේ ජීවිතේට එන්නේ නැහැ පුතේ මේ ස්පර්ශ වලින්. එතකොට පුතේ ඇයි සර් එහෙම කියන්නේ? පුතේ උන් කියලා නම් 52ක් ආකාරතුලේ පුතේ ස්පර්ශ කියන කතාවේ නෑ. එතකොට මොනවද තියෙන්නේ? ආ අන්න ඒව ටික තමයි පුතේ මෙන්න මේක ඇතුලේ තියෙන දේවල් ටික පුතේ අපි කතා කරනවා. එතකොට මගේ දරුවනේ අන්න ඒ අවබෝධය තියාගෙන මගේ රත්තරන් පුතේ කරන්න පුතේ මේ 52 ඕගොල්ලන්ට උගන්වන්න පුතේ දැන් මම පෙන්නන්නම් උඹලට ඕන. පුතේ ෂෝට් කියු කියලා පුතේ වෙනම පේපර් සෙට් එකක් යනවා. ඒකෙදි පුතේ අපි සම්පූර්ණයෙන්ම කරන්නේ ඕගොල්ලන්ගේ පුතේ විභාගෙට එන විභාගෙට පුතේ අනිවාර්යෙන් එන කෙටි ප්‍රශ්න ටික පුතේ සම්පූර්ණයෙන් විවරණයක් එක්ක සාකච්ඡාව. අද ඔන්න මම පන්තිය මේ පන්ති ඉවර කරලා ඉවරලා බලන් අපි කතා කරමු දරුවනේ. ඒකෙදි පුතේ අපි සම්පූර්ණයෙන්ම ඕගොල්ලන්ට පුතේ කතා කරනවා
පුතේ මෙන්න මේ කෙටි ප්‍රශ්න හැදෙන විදිය කොහොමද, කෙටි ප්‍රශ්න ආකාර 52 මොකක්ද, අන්නේ 52 පුතේ කොහොමද එන්නේ, මේ සියලුම දේවල් ටික පුතේ අපි කතා කරමු. දැන් උදාහරණයක් ගත්තොත් පුතේ, මෙන්න අපි මේ ෂෝට් ක්‍යූ කියලා පුතේ ප්‍රෝග්‍රෑම් එකේ කරන පුතේ කෙටි ප්‍රශ්න ටික, මේ කෙටි ප්‍රශ්න වලින් අනිවාර්යෙන් පුතේ මේ තියෙන්නේ කෙටි ප්‍රශ්න පුතේ ආකාර පහ, මේ අර 52 ඇතුළේ පුතේ මේ තමයි, මේ මෙන්න ලඝු ගණක වලින් එක ප්‍රශ්නයක් කියලා. ඊළඟට පුතේ පරිමාව කියන කොටසේ, ඊළඟට පෘෂ්ඨ වර්ගඵලය කියන කොටසින්, ඊළඟට පුතේ බීජීය භාග බෙදීම, ඊළඟට පුතේ කුඩා පොදු ගුණාකාරය. ඔය කියන්නේ ඔන්න ඔය මාතෘකහ පහ තියෙනවා පුතේ මෙන්න මේ 52 ඇතුළේ. එතකොට පුතේ අන්න ඒ වගේ පුතේ ලස්සන පුතේ පිළිවෙලට අපි යන්නේ පුතේ මෙන්න මේ වැඩේ. අපි ලස්සන වැඩසටහනක් තමයි පුතේ මෙතනින් එහාට කරගෙන යන්නේ. ඒක නිසා මගේ පුතේ කැමති වුන් ටික දරුවනේ අනිවාර්යෙන් එකතු වෙයලා මගේ දරුවනේ, මේක පුතේ උඹලට ඒ සිරාවටම බං, ඒ කියන්නේ වැඩ කරන්න ඕනේ ගොඩ යන්න ඕනි උන් විතරක් පරිල ලබන්. එතනින් එහාට පුතේ ඇත්තටම නිකන් ඔහේ ඉඳලා පුතේ වැඩ කරන්න ඌමනාවක් නැතුව පුතේ පන්තිවිල සිරාවට වැඩක් නැහැ පුතේ. මොකද මේ දවස් 50 පුතේ අපිත් එක්ක වැඩ කරලා ජීවිතේ ගොඩදා ගන්න උන්නේ උන් විතරක් පරිල ලබන්. නැත්තම් පුතේ ඔහේ යන පන්තියක් නෙමෙයි මගේ රත්තරන් පුතේ, උඹලගේ ජීවිතේ ගොඩදාන පන්තියක් වේ අනිවාර්යයෙන්ම දරුවනේ. මේක ලස්සන වැඩසටහනක් පුතේ, මේක කරගෙන යන්න පුළුවන් ලස්සන වැඩසටහනක් මගේ රත්තරන් පුතේ. ඒක නිසා හොඳ ළමයි ටික වගේ පුතේ පිළිවෙලට වැඩ කරගන්න, මගේ පන්ති ආවත් නාවත් නම් මේ 52 ඇතුලේ පුතේ ලස්සන්ට පිළිවෙලට රැට්ටික් කරගෙන යන්න බැරි වෙන්නේ නැහැ මගේ දරුවනේ. මේක පුතේ කාගේ පන්ති කියත් අවසාන දවස් 50 පුතේ ඇවිල්ලා බලහල්ලා, මොකද මේ දවස් 50 පුතේ උඹලට ගොඩක් වටී. මොකද මේක උඹලගේ ඕ ලෙවල් විභාගෙට පුතේ එන දේවල් සියල්ලම මතක් කරන පුතේ පන්තියක් වේ අනිවාර්යෙන්ම. ඒක නිසා පුතේ ෆුල් පැකේජ් එක මේක ඇතුලේ තියෙනවා මගේ දරුවනේ. මේක පුතේ අනිවාර්යෙන්ම ගොඩ දා ගන්න පුළුවන්. මේ කාගේ පන්ති කියත් බං පුතේ ගණිත විද්‍යාවේ දරුවනේ, කාගේ පන්ති කියත් අවසාන දවස් 50 පුතේ මහලුකු වියදමක් කියන්නේ බං. උඹලට පුතේ මහලුකු කතාවක් කියන්නේ මාස දෙකයිනේ තව තියෙන්නේ. එතකොට මේ මාස දෙක ඇතුලේ බං නිකන් යනහරි 1200යිනේ බං උඹේ පන්ති කාස්තු. නිකන් මම කියන්නේ බං 1200යි බං මාස දෙකයි. උඹලට බං 2400කින් උඹලගේ බං බැරි වෙලා හිතපංගු බං, උඹලා බැරි වෙලාවත් පුතේ 100ක් ගන්න හිටියා, බී එකක් ගන්න කියලා හිටියා කියලා බැරි වෙලාවත් බං මේකට සෙට් වෙලා පං බැරි වෙලාව ඒකක් අවු මහ ලොකු දෙයක් නෙමෙයිනේ බං. ඒක නිසා පුතේ මේක උඹලගේ ජීවිතේ වෙනස් කරන පුතේ වැඩසටහනක් වෙයි. ඇවිල්ලා බලන්න පුතේ මොකද්ද වෙන්නේ කියලා, ලස්සන වැඩසටහනක් වෙයි. ගොඩාක් අය පුතේ මේ වෙනකොට අලුතෙන් සම්බන්ධ වෙලා තින්නවා පුතේ. මොකද අපි ගිය අවුරුදු වල පුතේ ගොඩාක් හොඳට පුතේ මේ ප්‍රෝග්‍රෑම් එක කරා, ප්ලෑන් කරලා කරා. මේ අවුරුද්ද ඊට වඩා පුතේ අපි ප්ලෑන් එකක් එක්ක වැඩ කරන්නේ. ගිය අවුරුද්ද කරපු ප්‍රශ්න නෙමෙයි බං මේ අවුරුද්ද කරන්නේ. ඒක නිසා පුතේ අපි වෙනස් විදිහට දරුවනේ අපි කරන්නේ. ඒක නිසා ලස්සන ටිකක් වැඩ ටිකක් පුතේ අපි මේ දවස් 50 ඇතුලේ කරනවා. අපිව විශ්වාස කරලා පුතේ වැඩ කරන්න අනිවාර්යෙන් වරෙල දරුවනේ. ඕන්නම් channel එකට ගිහිල්ලා බලහම් පුතේ, තරිඳු අභිෂේක කර පුතේ අපේ channel එක, මගේ channel එක පුතේ තරිඳු අභිෂේක කර ගිහිල්ලා channel එක බලන්න පුතේ. ගිය අවුරුදු වල අයියලා අක්කලා කොහොමද ආවේ, පන්තිවල කොහොමද ඉන්නේ කියලා පුතේ අනිවාර්යෙන් බලන්න. හොඳ ළමයි ටික වගේ කැමති වුන් ටික, වැඩ කරන්න ඕනේ වුන් ටික, ජීවිතේ ගොඩදා ගන්න ඕනේ වුන් ටික පුතේ ඇවිල්ලා බලහල්ලා. මේක තමයි අපේ පුතේ ලස්සන ප්‍රෝග්‍රෑම් එක ෆුල් පැකේජ් එකක් බං, අංග සම්පූර්ණ. මේ දවස් 50 ඇතුලේ පුතේ අපි උඹලා වැඩ කරව ගන්නවා සහ පුතේ උඹලා මොන මට්ටමේ හිටියත් පුතේ ඒකට ගෙනියන්න පුළුවන් වෙනවා. තව පොඩි දෙයක් කියන්නම්, ගණිතය අඩුව මට්ටමේ ඉන්නේ උන් ඉන්නවා නම් බං උන්ටත් පුතේ පොඩ්ඩක් විශේෂ කරලා ඉවරලා පුතේ අර පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා උන්ටත් පුතේ හදා ගන්න ඕන දේවල් ටිකක්, ඒකත් පුතේ අපි මැදදී කතා කරනවා පුතේ උඹලට. ඒක නිසා පුතේ හොඳ ළමයි ටික වගේ පුතේ කැමති ළමයි ටික ජීවිතේ ගොඩදා ගන්න ඕන ළමයි ටික පුතේ අනිවාර්යෙන් වරෙල්ලා පුතේ එකතු වෙලා බලහල්ලා පුතේ අනිවාර්යෙන්ම. හරි, එච්චරයි තියෙන්නේ. මම පුතේ ආයේ මේ බවන් සර් පොඩ්ඩෙන් කතා කරායි පුතේ. බවන් සර් කතා කරාට පස්සේ ඊළඟට පුතේ මම ආයේ මීටින් එක ගන්නවා පුතේ. මොකද අර ස්මාර්ට් කියු පුතේ පේපර් එක අපි අනිවාර්යෙන් කරනවා. එතකොට පුතේ මේ ඒක පුතේ අපි සාකච්ඡා කරන නිසා ඔයගොල්ලෝ පුතේ යන්න එපා. බවන් සර්ගේ පුතේ කතාවත් අහගන්න, ඊට පස්සේ පුතේ අපේ ක්ලාස් එක ඉතින් පස්සේ පුතේ අපි ගන්නවා ක්ලාස් එක ඊළඟට අපි කතාව. හරි, එහෙනම් පුතේ අද ලකුණු 12ක් හම්බෙනවා පුතේ අනිවාර්යෙන්ම. ඉදහල්ලා පුතේ යන්න එපා, අනිවාර්යෙන් ඉන්න පුතේ. හරි, එහෙනම් අපි බවන්සර්ට ගමු. දෙමු, අපි බවන්සර් ඉන්නව නේද? අපි බවන්සර් ඉන්නවද? කැම්ම කැරුණ කියන්න පොඩ්ඩක්. හරි, අපි බවන්සර් ඉන්නවා. මම ඉන්න. හරි, බවන්සර් ගන්න, මම ඉන්නවා. මේ ඔයා ඉවරලා මට කතා කරන්න. හරි නේද? හරි සර්. හරි. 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 මම ගෑරන දෙයක් තියෙනවා නම් බවන්සර් කියන්න. වර වර මගෑරනවත් දන්නේ නැහැ. හරි, බවසර් කතා කරයි පුතේ. අපි පොදුවේ කතා කරේ අපි දේවල් කරන දේවල් ටික. හරි, එහෙනම් බවසර් කතා කරයි විද්‍යාව ගැන. මං එන්න.
හරි පුද ඔයාලට මාව ඇහෙනව නේද? කට්ටිය මාව ඇහෙනව නේද? මැසේජ් එකක් දාන්න පුතේ සට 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 ගාලා. හරි ඇහෙනව නැද්ද කියලා. හරි ඇහෙනෝ සර් කියලා දාලා තියෙනවා. හරි පුතේ හරි. එහෙනම් දැන් අහගන්න ඇහෙනවනේ හරිනේ. හරි එහෙනම් මයි පුතේ අහගන්න හරිද? දැන් තරින් සර් පුතේ කියවෙන්න ඕන දේවල් කතා කරන්න ඕන දේවල් ඔක්කොම ටික කිව්වා. හරිද? ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එකේ දැන් තරිදු සර් අද ඉඳන්ම මේ වැඩ පටන් ගන්නෙ. දැන් මම කතා කරන්න මම ලොකු වෙලාවක් ගන්න නැහැ විනාඩි 10ක් විතර ගන්න. ඊට පස්සේ තනි තුසත් එක වැඩ ටික කරගෙන යන්න. හරි. දැන් මෙහෙමනේ. දැන් මම කවුද කියලා පුතේ මම මොනවද කරන්නේ ඊට පස්සේ මම වැඩක් කරනවාද කියන මනුස්සයෙක්ද කියන්න බලන්න. ඔයාට පුළුවන් පුතේ ගිහිල්ලා ඒ කියන්නේ බං අවසානටම තියෙන සාක්ෂිය තමයි අපිට දෙන්න පුළුවන් 2022 බැජ් එකනේ. අවසානට බං දෙන්න පුළුවන් සාක්ෂිය තමයි 2022 බැජ් එක. හරිද? ඔයාල යන්න පුතේ 2022 හරි අයියලා අක්කලාගේ මේ ඕ ලෙවල් එකට කලින් කරපු අවසාන අනුමාන සම්මන්ත්‍රණයක් තියෙනවා. ඊට පස්සේ ඒ සම්මන්ත්‍රණේ වීඩියෝ එකයි 2022 ඕනලන් පේපර් එකයි ළඟ තියන් බලන්න. හරි පේපර් එක දිහා බලාගෙන අනුමාන දුන්නා වගේ වැඩක් තමයි 2022 තියෙන්නේ. හරිද? ඒ කියන්නේ මං ගැන පොඩ්ඩක් පුතේ දන්න නැති ළමයින්ට දැනගන්න මම මේ කියන්නේ. එතකොට 2022 මෙන්න මේ වීඩියෝ එකේ 2022 බැච් එකේ අනුමානද හරිමානද කියලා එකක් තියෙනවා. හරි අනුමානද හරිමානද කියලා වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝස් දෙක චුට්ටක් බලන්න. ඒකේ බලන්න 2022 අයියලා අක්කලා සර් ගැන මොනවද කියලා තියෙන්නේ කියලා. හරි දැන් පුතේ මම මුලින්ම කතා කරන්න ගන්නම් මෙන්න මේ ටික. පළවෙනිම දේ සයන්ස් විද්‍යාව. තව මාස දෙකයි. මාස දෙකකුත් නෑ පුතේ, දවස් 52යි තියෙන්නේ. හරි අද රැවර වෙද්දී 51යි. එතකොට එක්සෑම් එකට තව දින 51යි නේ තියෙන්නේ. එක්සෑම් එකට මම හරියට තව අද දවසක් ඉතිරි තවස් 51යි තියෙන්නේ. එතකොට මාස දෙකක්වත් නෑ. මේ වෙද්දී විද්‍යාව පුතේ අඩු මට්ටම් වලින් ඉන්න ළමයි පිරිසක් නැතිනේ. හරි පුතේ අහන්න, තරිඳු සර් මේ ප්‍රෝග්‍රෑම් එක ගැන පැහැදිලි කිරීමක් කරා. හරිද පුතේ? මම විද්‍යාව සබ්ජෙක්ට් එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරලා විනාඩි 10කින් විතර නවත්තනවා. මොකද මම ටිකක් අසනීප ගතියෙන් පුතේ ඉන්නේ. හරි චුට්ටක් විතර අසනීප ගතියක් තියෙනවා. ඒ නිසා මේ මම ලොකු වෙලාවක් කතා කරන්න ගන්නෙත් නැහැ. හරි දැන් මගේ පුතේ හොඳට අහගන්න. දැන් පුතේ මේ දවස් 52 ඇතුලේ බං විද්‍යාව කියන්නේ මේන් සබ්ජෙක්ට් එකක්නේ. ඒ වගේම පුතේ විද්‍යාවට හොඳ රිසල්ට් එකක් දාගත්තොත් බං ජීවිතේ, හරි ඔයා ඒ කියන්නේ මෙච්චර කල් වැඩ කරලා ඔයාගේ ජීවිත ඔයා යන්න තිබ්බ ගමන මේ දවස් 52 ඇතුළත වෙනස් කරගන්න පුළුවන්. වෙනස්ම ගමනක් යන්න පුළුවන් පුතේ. ඔයා විද්‍යාවට හොඳ රිසල්ට් එකක් අරගෙන විද්‍යාව ආස කරන සබ්ජෙක්ට් එකක් කරගත්තොත් ඒක පුතේ අමුතුම ලෙවල් එකකට ඔයාට යන්න පුළුවන්. හරිද? සාමාන්‍යයෙන් සයන්ස් කරනවා කියපම ඉස්කෝලේ ගුණත් පොඩි අමුතු ගැම්මක් තියෙනවා. හරිද? එතකොට ඒ ලෙවල් එකට යන්න නම් බං සයන්ස් හදාගන්න බෑ. මේක ප්‍රධාන සබ්ජෙක්ට් එකක්. එතකොට පුතේ මෙතන තියෙන විශේෂත්වය මම පැහැදිලි කරන්නේ, අපේ රිවිෂන් පන්ති තියෙනවා, පේපර් තියෙනවා කියලා මම පැහැදිලි කරන්නේ. හරිද? ඔයාට පුළුවන් අපේ පුතේ යුනික් ක්ලාස් එකක් පටන් ගන්නවා. ඉතිහාසයේ ලංකාවේ පළවෙනි වතාවට තමයි මෙහෙම ක්ලාස් එකක් වෙනම ආරම්භ කරන්නේ. ඒ තමයි පුතේ දැන් මේ වෙද්දිනුත් බල ලකුණු 60කට අඩු. මේ 60කට අඩු කිව්වා පුතේ අපි ටාගට් කරේ 100කට අඩු. ඒ කියන්නේ මං 65ක් කියන්නේ B එකක්නේ. ලකුණු 65කට වැඩිපුර ගන්නවා නම් ඒ ළමයාට තියෙන පුතේ B මට්ටම. එතකොට අපි මෙතනින් ලොකුවට ටාගට් කරලා තියෙන්නේ CSW. ඒ කියන්නේ WSC. එතකොට පුතේ තවමත් A level එකේ ඉන්නවා නම් ඔයාට පුළුවන් අපේ මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ මේ දවස් 51 ඇතුළත ඔයාගේ රිසල්ට් එක ලොකු ලෙවල් එකකට අරගෙන එන්න. ඒක කරන්න පුතේ ලොකු ප්ලෑන් එකක් එක්ක. මොකද අපේ රිවිෂන් ක්ලාස් එකක් වෙනම තියෙනවා පුතේ පැය 4ක. එතකොට සඳ පැය 4ක රිවිෂන් ක්ලාස් එකක් තියෙනවා. ඊළඟට පුතේ පාස් පේපර් ක්ලාස් එකක් වෙනම තියෙනවා. අපි හදන අපේ යුනික් පේපර්ස් එක මොඩල් පේපර් ක්ලාස් එකක් වෙනම තියෙනවා. ඔය පේපර් ක්ලාස් දෙකයි අපේ ලංකාවේ පුතේ පේපර් ක්ලාස් දෙකක් කරනවා අපි. හරි ඒ වගේ ක්ලාස් පුතේ හොයාගන්න නෑ. හරි පේපර් ක්ලාස් දෙකයි පැය 4ක රිවිෂන් එකක් කරනවා. ඊට අමතරව අපි මේ අද පටන් ගන්න මේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක විශේෂ වැඩසටහනක් පටන් ගන්නවා පුතේ. අර බේසික් දේවල් කියලා දෙන්න. ඒ කියන්නේ අර මූලික සිද්ධාන්ත, රසායනික කෙමිස්ට්‍රි වල තියෙන මූලික සිද්ධාන්ත.
භෞතික විද්‍යාවේ දශම ඉඳන්, ඒ කියන්නේ බම් මොන්ටිසෝරි බබෙක් වගේ, හරි, ඒ කියන්නේ සාමාන්‍ය පෙළ විද්‍යාවේ මෙලෝම දෙයක් දන්නේ නැති ළමෙක් ගන්නට දාලා, හරි, ඔයාගේ පුතේ මුල ඉඳන් දැනුම හදාගෙන යන වැඩසටහනක් පටන් ගන්න යන. ඒකට දවස් ගාණක් ඇති. මේ දවස් 52 එක දිගට අපි වැඩ කරොත් එහෙම, මොකද අපි පාස් පේපරුත් කතා කරන ගමන් තමයි මේ වැඩේ යන්නේ. හරිද? එතකොට පුතේ ඔයාලා 60කට අඩු මට්ටමක්, ඒ කියන්නේ WCS මට මොන මට්ටමක හිටියත් ඔයාලට පුළුවන් පුතේ ගේමක් ගහලා මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ හොඳ ලකුණකට එන්න. හරි, ඒක අනිවාර්යෙන් පුතේ ඔයාලට මම කරලා දෙනවා. කියන්නේ මගේ පැත්තෙන් මම මේ මාස ගාන ඇතුළත දෙන්න පුළුවන්, මේ මාස දෙක ඇතුළත දෙන්න පුළුවන්, උපරිම දේවාට දෙනවා. කියන්නේ කැප කිරීම හරි 100ට 100ක් ඔයා වෙනුවෙන් දෙනවා. එතකොට ඔයා මහන්සිලා වැඩ කරනවත් එක්ක පුතේ සාමාන්‍යයෙන් විද්‍යාව කියන්නේ හරි අප්‍රසන්න වෙලා තියෙන සබ්ජෙක්ට් එකක්නේ. හරි, ලකුණු 35යි 40යි 55යි 60යි ඒකට යන පුතේ බොහොම කලාතුරකින්. හරි, ඒ නිසා අපේ ක්ලාස් එක ඇතුළේ පුතේ දැන්ටමත් ලකුණු 95 98 ගන්න ළමයි ඉන්නවා. ක්ලාස් එක ඇතුළේ ඉන්නවා තියරි පන්ති ඇතුළේ. ඒක ඉතින් අපේ තියරි පන්ති ළමයි මේ වෙලාවේ මේක බලාගෙනත් ඇති. එයාලගේ ලකුණු කීයද කියලා අහපම එයාලා කෙලින්ම කියනවා සර් 98ක් තියෙනවා, 96ක් තියෙනවා, 95ක් තියෙනවා. ඒ මොකද මං ක්ලාස් එක වෙලාවෙම ලකුණු අහන්නේ. එතකොට ඒ වගේ ලෙවල් එකට ලකුණකට යන ළමයි තවමත් පන්ති ඇතුළේ ඉන්නවා. ඒ කියන්නේ එයාලා පුතේ වැඩ කරලාම හදාගත්ත ලකුණු. හරි, මට නම් වශයෙන් කියන්න පුළුවන් පුතේ, හරි, මුළු රටේම හොඳ ලකුණක් තියෙන ළමයි ප්‍රමාණයක් ඉන්නවා. හැබැයි පුතේ මේ ළඟදී අපිත් එක්ක එකතු වෙන ළමයි ටික ටික හැදීගෙන යන ළමයිනුත් ඉන්නවා. ඒ නිසා අවසාන තුරුම්පුව පුතේ මේ අවසාන ගේමක් ගහගන්න තියෙන තැන, මොකද මේක ලංකාවේ ඉතිහාසයේ ලංකාවේ වාට හම්බෙන වෙනම වැඩසටහනක්. 60කට අඩු ළමයෙක්ව ගොඩ දානවා කියලා වෙනම, හරි, එයාල වෙනුවෙන් ප්‍රෝග්‍රෑම් එකක් හදලා තියෙන වැඩසටහන. එතකොට මතක තියාගන්න මේක 60ට අඩු කියද්දී කෙලින්ම ඔළුවට සිග්නල් එකක් දාන්න එපා. ආ 60ට වැඩි නම් මේක හරියන්නේ නැහැ කියලා. 60ට වැඩි ලකුණු 75 වගේ ඉන්න ළමයි ඉන්නවනේ 75 80. ඒ ළමයින්ට කෙලින්ම තමන්ගේ ඒක ස්ථාවර කරගන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුළේ. ඒ කියන්නේ දැන් ඒක අර වැට උඩ වගේ ඉන්න ළමයි ඉන්නවා, ඊළඟට ලකුණු 80 ඉන්න ළමයි ඉන්නවා. ඒ ළමයින්ට තමන්ගේ ඒක ශක්තිමත් ඒකක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ 90කට වඩා ඒකක් කියන බයි ශක්තිමත් ඒකක්. ඒක හදාගන්න පුළුවන්. ඉතින් පුතේ අපිට ලොකු කාලයක් මේක. හරිද? හරියටම දවස් 52ක් වගේ තියෙනවා. දැන් මෙතන ඉඳන් පුතේ වැඩ කරන්නමයි ඕන. හරිද? අපි වැඩ කරලා පුතේ මේ ගේම් පුතේ හොඳටම ගහමු. දවස් 52ක් අපිට තියෙනවා. එතකොට තව හිතන්න බලන්න, හරි, තව ටිකක් කල්පනා කරන්න. එහෙම කාල පුතේ දැන් නැහැ. හරිද? මොකද ඒවා මේ ගෙවිලා ගිහිල්ලා තියෙන්නේ. හරි? ඔය දාලා තියෙනවා මේ මට ඒ ලකුණු ගාන කියද්දි නෝ සෙට් එකක් ලකුණු එහෙමත් දාලා තියෙනවා. හරි, මැත්ස් වලට 97යි සයන්ස් වලට 96යි කියලා, ඊට පස්සේ 89ක් තිබ්බා සර් කියලා දාලා තියෙනවා. ඒ වගේ අර මම ලකුණු ගාන කිව්වට පස්සේ මේ තියරි ක්ලාස් එකේ ළමයි දාලා තියෙන්නේ. ඉතින් පුතේ ඔයාලට මම කියන්නේ ඔයාලට මේ ගේම ගහන්න දවස් 52යි තියෙන්නේ. කල්පනා කර කර හිත හිතා ඉන්න කාලයක් දැන් නෑ පුතේ. හරිද? ඔයාට වගකීමෙන් කියනවා, ඔයා අපි කියන වැඩේ හරියට කරොත් එහෙම ඔයා මොන මට්ටමේ හිටියත් පුතේ මේ දවස් 52 ඇතුළත ඔයාට ඔයාගේ තියෙන රිසල්ට් එක අනිවාර්යෙන්ම ඒකකට ගෙනියන්න පුළුවන්. හරි, මොකද ඒ තරම් පුතේ මේක පිළිවෙලට හදපු වැඩසටහනක්. අවසාන දින පේපර් කට්ටලේ පාව පුතේ මේ විදිහින් හදලා ඉවරයි T20 පේපර් කට්ටලේ. ඒ කියන්නේ අවසානම ඔයාගේ දෙන පේපර්ස් කට්ටලේ අපේ පන්ති ඇතුළෙන් අපි දෙනවා T20 පේපර්ස් කියලා. හරි, පේපර්ස් 20ක් දෙනවා. ඒ කට්ටලේ පවා දැන් හදලා ඉවරයි. ඒ හින්දා ඔයාට පුතේ දැන් වැඩ කරන්න තියෙන්නේ අර විශේෂ දේ තමයි වෙන කිසිම පන්තියකින් හම්බෙන්නේ නැති විශේෂ ප්‍රෝග්‍රෑම් එකකුත් ඔයාට හම්බ වෙනවා. 60ට අඩු ළමයි ගොඩ දාන හරි ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එකක්. ඒ කියන්නේ අඩිතාලම හදන වැඩසටහනක්. ඉතින් පුතේ මේ වැඩසටහන් ටිකත් එක්ක ඉස්සරහට වැටික් කරගෙන යන සියලු ඒ වගේ පුතේ රෙකෝඩ් දෙනවා. ඔයාලට කලින් මොනවා හරි පාඩම් ඉස්සලා තියෙනවා නම් ඒ වගේ රෙකෝඩ් අපිට කතා කරලා ගන්න පුළුවන්. ඒ වගේ රෙකෝඩ් අපි මාසෙන් මාසෙ කොටස් විදිහට දෙනවා. හරි, මේ වෙද්දී පුතේ අපේ ආපු ළමයින්ට අපි මේ වෙද්දී රෙකෝඩ් සෑහෙන ප්‍රමාණයක් දීලා මාස දෙකක් තුනක් ඇතුළත එයාලව ගොඩ දාලා තියෙනවා. දැන් අලුතෙන් පුතේ ඔයා ක්ලාස් එකට එකතු වෙනවා නම් ඔයාට සයන්ස් මොන මට්ටමේ හිටියත් අවංකව මං කියන විදිහට වැඩ කරොත් එහෙම ඔයා ඒ මට්ටමකින් නවතින. ඒක B එකක් කියලා මං කියන්නේ, කෙලින්ම ඒ මට්ටම. හැබැයි ලස්සනට පිළිවෙලට මං කියන විදිහට වැඩ කරන්න ඕන. මොකද පුතේ අපි අපේ මල් පන්ති උන් ඉන්නුන්ට කොච්චර ආදරෙයිද කියනවා නම් බං අපි වෙනම එක්සෑම් ප්ලෑන් එක පවා හදලා දෙනවා පුතේ, මෙහෙමයි පාඩම් කරන්නම් කියලා. ඔයාලා සමහර විට වීඩියෝ එකක් හරි ওই ගෲප් වල දකින්නත් ඇති. අපේ එක්සෑම් ප්ලෑන් එක අපිම, ඒ කියන්නේ අපි print කරන්න පුළුවන් විදිහට අපිම හදපු එක්සෑම් ප්ලෑන් එක. එතකොට මේ එක්සෑම් ප්ලෑන් එකේ තියෙනවා විභාගයට පාඩම් කරන්න ඕන කොහොමද කියලා. ඔයාලා ක්ලාස් එකට එකතු වුණා වම් ඔයාලට ඒකේ වීඩියෝ එක හම්බ වෙනවා කොහොමද අපි එක්සෑම් එකට පාඩම් කරන්න කියලා. ඒ වගේ පුතේ අපි ඇත්තටම ලොකු වැඩතොගයක් මේක ඇතුලේ කරනවා. හරි, එහෙනම් ඉතින් හැමෝටම කියන්න තියෙන පුතේ ලොකු කාලයක් නෑ, කල්පනා කර කර ඉන්න කාලයක් නෑ පුතේ. මේ ප්‍රෝග්‍රෑම් එකත් ඉගෙන ඔයා කාගේ ක්ලාස් ගියත් කමක් නෑ. හරිද?
ඔයා යන ක්ලාස් වලටත් යන්න. ඒ කාගේ ක්ලාස් තව මාස දෙකයිනේ පුතේ මේ යෝ ලෙවල් වලට. දවස් 52යි. ඔයා අනිවාර්යෙන්ම මේ දවස් 52 ඇතුලේ මේ ක්ලාස් එකේ වැඩේ කරගන්න අමතර පන්තියක් විදිහට හරි මේ ක්ලාස් එක තියාගන්න. මොකද ඔයාගේ ප්‍රතිඵලයේ පුතේ හැදෙන්නේ මේ වැඩසටහනෙන් කියලා හොඳට මතක තියාගන්න. එන ඔයා කාගේ ක්ලාස් ගියත්, ඔහේ ක්ලාස් ගියත්, මොනා ගියත් පුතේ මේ වැඩසටහනත් එක්ක වැඩේ කරන්න. පාස් පේපර් ක්ලාස් එකක් තියෙනවා, මොඩල් පේපර් ක්ලාස් එකක් තියෙනවා, ෆුල් රිවිෂන් එකක් තියෙනවා. හරි දැන් අපි හරියටම සඳුදා, ඒ කියන්නේ හෙටනේ, හෙට නෙමෙයි අනිද්දා. සඳුදා හරියටම අපි ප්‍රකාශ විද්‍යාව සම්පූර්ණයෙන් ඉවර කරනවා. පැය 4න් කාච කිරණ සටහන් ඔක්කොම අන්තිම විදිහට කියලා දෙනවා. ඒක ෆුල් රිවිෂන් එකක්. ඒ වගේ පුතේ ලොකු වැඩකන්දක් යනවා. හරි බලයක ප්‍රමාණාචරණේ, ජෛව ගෝලයේ පද්ධති, මේ ඔක්කොම ටික පුතේ ටිකෙන් ටිකෙන් ලොකු වැඩකන්දක් විදිහට අපි ඉස්සරහට යනවා. ඔයාලට දැනින්නවත් නැති විදිහ ඔයාගේ සිලබස් එක කව වෙන විදිහ. හරි ඒ නිසා පුතේ දවස් 52යි තියෙන්නේ. ඒ නිසා මම වෙනදා වගේ කතා කරන්නේ නැහැ. මොකද මම වෙනදා කියනවා පුතේ, තව උඹලට කාලේ තියෙනවා පුතේ. හරි ඒ නිසා කල්පනා කරලා බලලා හොඳ තීරණයක් ගන්න. මම එහෙම කියන්නේ නැහැ පුතේ. මේක තමයි ඔයාට හම්බෙන හොඳම ප්‍රෝග්‍රෑම් එක. අයි මීට වඩා බං අර කියනවනේ බං, අතට ලැබුණ දේ කටට දාගන්න පින නැහැ කියලා. ඒ වගේ දැන් ඔයාලට ලංකාවේ සුළු පිරිසකට පුතේ මේ වෙලාවේ මේක ලැබිලා තියෙනවා අතට. හරි එතකොට මේක ඔයා ප්‍රයෝජනෙට ගන්නවද නැද්ද කියන එක ඔයාගේ අතේ තියෙන දෙයක්. දවස් 52ක් තියෙන නිසා ලොකුවට පුතේ චෙක් කර කර ඉන්න වෙලාවක් නැහැ. හරි ඔයා මේ වැඩසටහනත් එක්ක එකතු වෙලා වැඩ ටික කරන් යන්න පුතේ. හරි ඔයාව අනිවාර්යෙන් ඔයා අනිවාර්යෙන් දිනනවා. ඔයා දින්නේ නැත්තම්, ඒ කියන්නේ මං කියනවා ඔයා දින්නේ නැත්තම්, හරි ඔයා මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්න මොනා හරි ඔයාගේ දෙයක් කැප කරයිනි. ඒ කැප කරන දේ පුතේ ඔයාට ආවහු අපි දෙනවා. මොකද බං ඒ තරමටම විශ්වාසෙන් කියන්නේ මේ ක්ලාස් එක ඇතුලේ ඔයාට ගොඩ යන්න පුළුවන්. හරි මොකද පුතේ මේ ක්ලාස් එක ඇතුලේ බං ඔයාට වඩා හරි මෙලෝ වැඩක් කරන්න නැති ඉස්කෝලේ එපා වුණ කොල්ල, හරි අර අඩු මට්ටම් වල ලකුණු 10 15 හිටපු අර ඉස්කෝල වලින් එපාම, කියන්නේ ඉස්කෝල වලට එපාම කරලා මට්ටමට දාලා තිබ්බ කොල්ල පවා දැන් පුතේ කම්බයින් මැත්ස් කරන මට්ටමකට ඇවිල්ලා තියෙනවා. හරි එතකොට ඒ ආවේ පුතේ මේ මාස දෙකක් තුනක් ඇතුළත අපි කිව්ව විදිහට මේ ගේම ගහපු හින්දා. ඒ කියන්නේ පුතේ එක්සෑම් ප්ලෑන් එක පවා හදලා දෙන ගුරුවරෙක් ටිකක් හිතලා බලහල්ලකො. එක්සෑම් ප්ලෑන් එකත්, කියන්නේ විභාගෙට උන ප්ලෑන් එකත් හදලා දෙන. හරි ඒ නිසා පුතේ අපේ ළඟ ඉන්න උන්ට අපි පට්ට ආදරේ. හරි ඒ කියන්නේ අපිව විශ්වාස කරලා පුතේ පන්තිරේන ළමයි වෙනුවෙන් අපි කරන්න පුළුවන් උපරිම දේ කරනවා. ඒ නිසා මගේ පුතේ හරි මේ දවස් 51 හරි ඔයාට හිත හිතා ඉන්න කාලයක් නැහැ, වැනි වැනි ඉන්න කාලයක් නැහැ. මේ යන්නේ පුතේ අවසාන දවස් 51. ඒ නිසා මගේ පැටව උනේ මේ දවස් 51 හරි කරන්න පුළුවන් උපරිම දේ, හරි උපරිම ලෙවල් එකට අපි කරමු. හරි ඒ නිසා මේ තමයි හොඳම ක්ලාස් එක ඔයාට අද හම්බෙලා තියෙන්නේ. ඔයා මොන ක්ලාස් එකකට ගියත් කමක් නැහැ. ඔයා මේ ප්‍රෝග්‍රෑම් එක ඔයාගේ අමතර ප්‍රෝග්‍රෑම් එකක් විදියට හරි තියාගන්න. හරි අනිවාර්යෙන් පුතේ ඔයා දිනයි. හරි ඒක මං ස්ථිර වශයෙන්ම කියනවා. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙන්නේ කොහොමද කියන විස්තර පුතේ, මොකද ට්‍රයි කරන්න චෙක් කරන්න කාලයක් නැහැ. දවස් 51යි තියෙන්නේ. ඒ නිසා ඒකයි මං කිව්වා අර 2022 අර වීඩියෝ එකට ගිහිල්ලා බලන්න සර් 2022 අයියලා අක්කලා වෙනුවෙන් මොනවද කරලා තියෙන්නේ කියලා. ඒක ඉක්මනින් අද රෑම බලන්න. බල්ලි වෙරලා පුතේ ඒ කමෙන්ට් ටික ඔක්කොම ටික ලස්සනට බලලා ඔයා තීරණය කරන්න මේ ක්ලාස් එකට මං හෙට ඉඳන් ඉන්නවද කියලා. එතකොට පුතේ ඔයා හෙට ඉඳන් හරි තව කල් යවන්න එපා. ඒ කියන්නේ දශමයක්වත් කල් යවන්න දුන්නු. දවස් 51යි ඉන්නේ තියෙන්නේ. ඒ හින්දා ඔයා සතියක් මේකට කල් යවුවොත් එහෙම, දවස් 5ක් කල් යවුවොත් එහෙම, ඔයාට තව තියෙන පුතේ දවස් කීයද? දවස් 40 ගාන. එතකොට 45යි තියෙන්නේ දවස් 5ක් ඇරියොත්. ඔයා ලබන මාසෙ නම් මේකට එකතු වෙනවා පුතේ. ලබන මාසයක් කියලා එකක් නැති තරම්. හරි දවස් 20යි ඔයාට ඉතිරි වෙන්නේ ලබන මාසෙට අදාළව. ඒ නිසා පුතේ මේක ලස්සන වැඩසටහනක්. ඔයාව දිනවන වැඩසටහනක්. මේ වැඩසටහනත් එක්ක වැඩේ කරගෙන ලස්සට යන්න. හරි ඔයාට ඕන ගැටලුවක් සර්ත් එක්ක කතා කරන්න පුළුවන් පුතේ. එහෙම ගුරුවරු හරි අඩුයි. හරි ඔයා ෆ්‍රෙන්ඩ්ලි සර්ත් එක්ක හැමදේම කතා කරලා ඉවරලා ඔයාට විසඳ ගන්න පුළුවන්. එහෙනම් මයි පුතේ හරි අපි වැඩ කරන්න පටන් ගමු. දවස් 51 ඇතුළත ඔයාව අපි පුළුවන් උපරිමේ දිනවනවා. හරි එතකොට ඔච්චරයි කියන්න තියෙන්නේ. මම ලොකු වෙලාවක් ගත්තේ නෑ පුතේ, කෙටියෙන් මං කියලා දුන්නේ. දවස් 51ක් ඇතුළත ඔයා මොන මට්ටම හිටියත් අපි ඔයාව දිනවන්න පුළුවන් උපරිමේ දිනවනවා. රිවිෂන් එකයි, තියරි එකයි, සොරි තියරි නෑ, රිවිෂන් එකයි, පේපර් ක්ලාස් දෙකයි, 60ට අඩු ළමයින්ට වෙනම යුනික් විදිහට ෆවුන්ඩේෂන් ක්ලාස් එකක්. ඒක ලංකාවේ ඉතිහාසයේ පුතේ පළවෙනි වතාවට වෙන්නේ. ඒ නිසා මතක තියාගන්න, ඔයාට විද්‍යාව මෙලෝම දෙයක් බැරි වුණත් ඔයා අනිත් පාස් පේපර් උත් කරන ගමන් ඔයා මේ පැත්තේ ෆවුන්ඩේෂන් එකක් කරනවා. මේ ෆවුන්ඩේෂන් එකෙන් ඔයාට පුළුවන් අර පාස් පේපර් වල ගණන් හදන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න. ඒ නිසා ෆවුන්ඩේෂන් එකත් එක්ක පාස් පේපර් දෙකම කරද්දී ඔයාට පුතේ ලොකු කාලයක් ඕනේ නැහැ, කෙටි කාලයක් තුල ඔයා ගොඩ එනවා.
එනම් ඔන්න සාරාංශයක් විදිහට කිව්වා පුතේ හැම ක්ලාස් එකම රෙකෝඩ් එක හම්බ වෙනවා. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් එහෙනම් තරිඳු සර් ඔයත් එක්ක පුතේ මෙතනින් ඉස්සරහට වැඩ ටික කරන් යයි. අද ගණන් එකේ ලකුණු හදන්න පටන් ගන්න අපි පුතේ දැන් වැඩ පටන් ගමු. හරි. එතකොට මොනා හරි මට කියන්න බැරුණා නම් තරිඳු සර් පුතේ මේ දේවල් ටික කියයි. ඒ වගේම ඔයාලට චෙක් කරන්න කාලයක් නැහැ පුතේ. මේක තමයි හොඳම ක්ලාස් එක. මම නැවතත් කියනවා. ඒ නිසා ඉක්මනින් පුතේ ක්ලාස් එකත් එක්ක රෙජිස්ටර් වෙලා මේ වැඩසටහනත් එක්ක ඉස්සරහට වැඩ ටික කරන් යන්න. ආපහු හෙට උදේ වෙද්දී මේ ආපු ගැම්ම ඒ මොටිවේෂන් එක අඩු කරගන්න නැතුව හරි හෙට දවසේ ක්ලාස් එකට පුළුවන් ඉක්මනින් හරි ක්ලාස් එකත් එක්ක රෙජිස්ටර් වෙලා ඒ අපේ රෙජිස්ටර් බැජ් එකත් එක්ක ඉස්සරහට වැඩ ටික කරන් යන්න. ෆවුන්ඩේෂන් එකේ තාම එක දවසක්වත් කරලා නැහැ. හරි. එනේ ෆවුන්ඩේෂන් එකේ තවම එක තඹ සතේක දෙයක්වත් ෆවුන්ඩේෂන් එකේ කරලා නැහැ. පාස් පේපර් එකේ මොඩල් පේපර් එකේ රිවිෂන් එකේ පොඩ පොඩ කරලා තියෙනවා. ෆවුන්ඩේෂන් එකට අතක්වත් කියන්නේ අඩුම ගානේ ෆවුන්ඩේෂන් එකේ බෝඩ් එකේ එක අකුරක්වත් ලියලා නැහැ මේ වැඩසටහන ගැන. ඒ නිසා පුතේ මේ වැඩසටහනත් එක්ක එකතු වෙලා මුල ඉඳන් එකතු වෙලා වැඩ ටික කරන් යන්න අනිවාර්යෙන් පුතේ වා දිනන්න පුළුවන් උපරිමේ අනිවාර්යෙන්ම දිනන්න. හරි. දැන් මේ ආපු ගැම්ම හරි මම ක්ලාස් එකට යනවා මම මේ වැඩ ටික කොහොම හරි කරගන්නවා කියලා දැන් හිතලා ආපු ගැම්ම හෙට උදේ වෙද්දී පුතේ නැති වෙන්න දෙන්න එපා. හරි. ඒක පුතේ මොකක් හරි නැති වෙනවා නම් බා උඹලයි මොකක් හරි තියෙන කරුමය. හරි. ඒ නිසා ඒ කොටට වැටෙන්න එපා. ලස්සන වැඩේ කරගෙන යන්න ජීවිතේ දිනන්න. එතකන් ඔයත් එක්ක ඉන්නවා අවසානයේ පන්ති යන දවසට. හරි. අනිවාර්යෙන් පුතේ කඳුලක් එයි. මොකද මේ ඇත්තටම ඔයාට ජීවිතේ හම්බුණ ආදරණීයම විද්‍යාව පන්තිය වේ පුතේ. අනිවාර්යෙන් මේක ඇතුළේ. හරි. අනිවාර්යෙන් පුතේ දිනවනවා. ඒක ස්ථිරයි. මොකද ඔයාගේ අම්මයි තාත්තයි මේ ගෙදර මේ වෙලාවේ ඇති. ඒ අම්මා තාත්තා ඉස්සරහ මම මේ දේ කියන්නේ. ඔයා මොන ලෙවල් එකකින් ක්ලාස් එකට ආවත් ඔයා පුතේ ගිනියන්න පුළුවන් උපරිම දුරට. මම විද්‍යාව කියන සබ්ජෙක්ට් එක පැත්තෙන් අරගෙනවා මන් රෙකමන්ඩ් කරනවා පුතේ තරිඳු සර්ව. මොකද මම ආශ්‍රය කරලා තිනවා මන් තරිඳු සර් වැඩ කරන විදිය දැකලා තිනවා. ඒ නිසා ගණන් කියන සබ්ජෙක්ට් එක ගැන හරි මම පුතේ මගේ ක්ලාස් එක සමානවම රෙකමන්ඩ් කරනවා. මොකද පුතේ මම වැඩ කරනවා දැකලා තියෙන ගුරුවරයෙක්. හරි. තියරි පන්ති ළමයින්ට රෑ 1 2 වෙනකම් හරි වැඩ කරන හරි ලංකාවේ තියෙන හොඳම ගණන් පන්තිය. ඉතින් පුතේ මේ ක්ලාස් දෙක ඇතුලේ ඔයාට විද්‍යාව සහ ගණිතය කියන එකේ රිසල්ට් එක හදන වගකීම අපි මේ දැන් ඉඳන් බාර ගන්නවා. අපි මේ ෆවුන්ඩේෂන් එකේ එක තිතක්වත් තවම තියලා නැහැ. ඒ කියන්නේ එක ඩොට් එකක්වත් උගනලා නැහැ. ඒ කියන්නේ පොඩි දෙයක්වත් උගනලා නැහැ. මුලින් ඉඳන්මයි පටන් ගන්නෙ. ඒ නිසා පුතේ දැන් ආපු ගැම්ම අඩු කරගන්න එපා. අපි වැඩේ කරගෙන ඉස්සරහට යමු. හරි. එහෙනම් මයි පුතේ මම ඔතනින් නවතිනවා. හරිඳු සර් ඉන්නව නේද? හරි. මම ලොකු වෙලාවක් ගත්තේ නැහැ පුතේ. තරිඳු සර් පන්ති ඉස්සරහට කරගෙන යයි. හරි. තරිඳු සර් ඉන්නව නේද? තරිඳු සර්. හරි විනාඩියකින් තරු සේ කෝස්ට් එක දෙන්න. හරි ලස්සන පුතේ වැඩේ කරගෙන යන්න සර්ත් එක්ක. බවන් සර් මට හොස්ට් එක දෙනවද? මම මට හොස්ට් එක දාන්න. හරි. හරි පුතේ හරි. මාව පේනවද? දැන් ඇහෙනවද? හරිද හැමෝටම? හරිද පුතේ? ඉක්මනින් මැසේජ් එක දාන්න පුතේ චැට් එකට. ඉක්මනින් චැට් එකට මැසේජ් එක දාන්න බලන්න පුතේ. මාව ඇහෙනවද පේනවද කියලා. හරිද? මාව පේනවද ඇහෙනවද? හරි හොඳ ළමයි ටික වගේ පුතේ. හරි දැන් වැඩ පටන් ගන්නයි යන්නේ. හරි පුතේ අද දවස ඉවර වෙනකොට අපි ලකුණු 10ක් හදා 10ක් 12ක් හදා ගන්න යන්නේ. හොඳ ළමයි ටික වගේ ලස්සනට වැඩේට සෙට් වෙන්න පුතේ. මම අර කිව්වා වගේ පුතේ පවන් සර් ගොඩාක් දේවල් කිව්වා. පුතේ පවන් සර් කිව්ව දේවල් ටික හොඳට ඔළුවේ තියාගන්න. මොකද පුතේ මෙතනින් එහාට පුතේ ඕගොල්ලන්ට තව දවස් කීපයයි නිසා දරුවනේ වැඩ කරන්න තියෙන්නේ. හොඳ තීරණයක් ගන්න පුතේ ජීවිතේ වෙනස් කරගන්න අවස්ථාවක් ලැබෙන අවසාන අවස්ථාවේ පුතේ මේක. ඒක නිසා
පුතේ කල් යන් ගන්න නැතුව පුතේ හොඳ තීරණයක් ගන්න අනිවාර්යෙන් පුතේ ඔයගොල්ලෝ හරි ඒ දේවල් කතා කරන්න ඕනේ මං යනවා පුතේ ගණන් කතාවට හරි මම පුතේ ඉස්සෙල්ලා කිව්වා ඔයගොල්ලන්ට පුතේ අද ලොකු වෙලාවක් ගන්න නැහැ සාමාන්‍යයෙන් පැය එකමාරක් දෙකක් විතර යනකොට පුතේ ඉවර කරනවා පැය එකමාරක් විතර මං ටාගට් කරගෙන ඉන්නේ බං ලකුණු 12ක් හදාගන්න එතකොට ලකුණු 12ක් හදාගන්න පුළුවන් වෙයි ඒක නිසා පුතේ හොඳ ළමයි ටික වගේ පුතේ හැදෙන්නේ පුතේ ආකාර 52ක් තියෙනවා ELC ආකාර කියලා. පුතේ මම මෙන්න මේ ආකාර 52 ඕගොල්ලන්ට සතියට පුතේ සාමාන්‍යයෙන් 7 ගානේ වගේ පුතේ මම කියලා දෙනවා. එතකොට පුතේ දවස් පුතේ ඕගොල්ලන්ට සතියක් සතිය ගන්න 7 ගානේ සෙට් වුණාම බං ඉතුරු පුතේ දවස් ටික යනකොට පුතේ ඕගොල්ලෝ විභාගේ රන් වෙනකොට මේ ආකාර 52ම පුතේ ඉවර වෙලා තියෙන්නේ. එතකොට පුතේ ඕගොල්ලන් නොදැනුවත්වම කෙටි ප්‍රශ්න ටික පුතේ හදලා ඉවර වෙනවා. ඊට අමතරව පේපර් ක්ලාස් එකකින් වෙනම පුතේ කෙටි ප්‍රශ්න හැදෙනවා. එතකොට පුතේ කොහොමත්ම ඕගොල්ලෝ විභාග ලං වෙනකොට පුතේ නොදැනුවත්වම සතියට දවසට පුතේ සතියකට පුතේ කෙටි ප්‍රශ්න ආකාර 7 ගාන පුතේ ලස්සනට කතා කරලා ඉවර වෙනවා. එතකොට පුතේ ඕගොල්ලන්ට කෙටි ප්‍රශ්න වල පුතේ ලකුණු 50 පුතේ ගොඩදා ගන්න පුළුවන්. ඒක නිසා අද පටන් ගන්න පුතේ මේ ලස්සන කතාව හොඳ ළමයි ටික වගේ පුතේ පිළිවෙලට අහගෙන ඉන්න පිළිවෙලට පුතේ අහගෙන ඉන්න වැදගත් දේවල් ටික අනිවාර්යෙන් ලියා ගන්න. හරිද පුතේ? මේක අනිවාර්යෙන් ලියා ගන්න පුතේ. මේක ඕගොල්ලෝ දන්නව වුණත් නැති වුණත් පුතේ මේක කියවෙන අවසාන අවස්ථාවනේ. ආයෙ පුතේ මේවා කියවෙන්නේ නැහැ පන්තියේ. ඒක නිසා හොඳ ළමයි ටික වගේ පුතේ මාත් එක්ක ගණන් හදන්න සහ පුතේ වැදගත් දේවල් සියල්ලම අනිවාර්යෙන් ලියා ගන්න. හරි. මම ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහන්න යන්නේ ඕගොල්ලෝ දන්න කට්ටිය බලන්න උත්තර දෙන්න ඕනි ඉක්මනින්ම. හරි අහගන්න. මෙන්න මේ කතාව හොඳ ළමයි ටික වගේ බලාගන්න. මෙන්න මේ වගේ ගානක් දුන්නොත් මම ප්‍රස්තාර කතාවෙන් ගන්නම්. ප්‍රස්තාර අනිවාර්යෙන් කෙටි ප්‍රශ්නයක් එනවා. එතකොට පුතේ ප්‍රස්තාරවල කෙටි ප්‍රශ්න අදාළ දේවල් ටික මම ඔන්න කියලා දෙන්න යන්නේ. ඊට කලින් මම ප්‍රශ්නයක් අහන ඕගොල්ලන්ට. හරි. අපිට දෙනවා මගේ පුතේ මෙන්න මෙහෙම කතාව. හරි. මට කියන්න අපිට බෙන්න මෙහෙම ප්‍රශ්න දීලා අපෙන් අහන පුතේ ප්‍රශ්නයක් තමයි බෙන්න මේ ප්‍රස්තාරයේ සමීකරණය ලියන්න කියලා කියනවා. අවංකවම මේකේ සමීකරණය ලියන්න පුළුවන් මේ මතුසප අවංකව මතුසන පුතේ මට නිකන් දැනගන්න උමනාව තියෙන මේකේ සිරාවටම සර් මට මේකේ සමීකරණය ලියන්න පුළුවන් කියලා මතුසන බලන්න. බැරි වුන් තමයි මන් දන්නව සිරාවට මෙතන ඉන්නේ බං වැඩිපුර ඉන්නේ බැරි කට්ටිය කියලා. ඒට නැතුව පුතේ මං අහන්නේ ඕගොල්ලන්ගෙන් සාමාන්‍යයෙන් කොච්චරද කොහොමද කියලා පුතේ මට දැනගන්න නිකන් අත උස්සන්න බලන්න මේකේ සමීකරණේ සර් මට ලියන්න පුළුවන් කොහොමද උස්සන්න බලන්න හරි හරි පුතේ හරි හරි වැඩ හරි පුතේ හරි දැන් මට තේරෙනවා දරුවනේ කතා හරි අතපාද හරි හරි අතපාද දැන් හරි හරි මුකුත් කරන්නේ මගේ රත්තරන් පුතේ අහගන්න හරි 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 අතපාවද්ද අතපාවද්ද බැරි හරි මුකුත් කරන්නේ හොඳ ළමයි ටික වගේ අහගන්න පුතේ මේකෙ අස්සක් මුල්ලක් නැර හැම දෙයක්ම පුතේ මං හරියට කියලා දෙනවා හරි අන්න එකෙක් වෙන වැඩක් කරනවා බලාගෙන ෆෝන් එක ඔබ ඉන්න බලාගෙන ඉස්සරහ බලාගෙන පුතේ කට්ටි වීඩියෝ ඔන් කරගන්න කට්ටි වීඩියෝ ඔන් කර ඉන්න පුතේ එතකොට තමයි ඇත්තටම වැඩ කරන්න හිතෙන්නේ ඒක නිසා පුතේ හොඳ ළමයි ටික වගේ ඔව් කියන්න කොහොමද මේ මාව ඇහෙනවද? ඔව් ඇහෙනවා කියන්න. මේ කට්ටිය ගොඩාක් මේ මැසේජ් දානවා ඉන්බොක්ස් මේ දානවායි ඇහෙනවනේ ඉන්බොක්ස් දානවායි මේ මට නම්බර් එකේ මැසේජ් දානවා කොහමද ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙන්නේ කියලා. ඒක ඔයා කියන්න. මේ ඉන්බොක්ස් දානවා නැත්නම් එයාලට ගොඩක් රිප්ලයි කරගන්න බැරි වෙයි ෆෝන් එකට නම්බර්ස් ගොඩකින් එනවා මැසේජ්. හරි පුතේ අහගන්න හරි ඒක මං කියන්න පුතේ මං පුතේ අපේ ගෲප් එකකට මැසේජ් එකක් දාන්නම් පුතේ මුදල් ගෙවන්නේ කොහොමද ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙන්නේ කොහොමද පුතේ ඒ සියලුම දේවල් ටික පුතේ මැසේජ් එකක් දාලා කියන්නම් ගෲප් එකට බවන් සර් පුතේ අපෝට්ටෙන් පුතේ ගෲප් එකට මැසේජ් එකක් දායි එතකොට පුතේ අපේ කවුරු හරි ගෲප් එකේ නැති කට්ටි ඉන්නව නම් ඒ ගෲප් එකට ඇඩ් වෙන්න එතකොට පුතේ ඒ ගෲප් එකට විස්තර ඔක්කොම දානවා ඒක නිසා පුතේ ගැටලුවක් කරගන්න එපා පුතේ මැසේජ් දාන්න ඕනේ නැහැ පුතේ ඕගොල්ලෝ ගෲප් වල ඉන්නව නම් ඒකට මැසේජ් එක වැටේ ඊට අමතරව ගෲප් වල නැත්තම් පුතේ
පොඩ්ඩේ බවන්සර් ගරුප් එකට දායි චැට් එකට දායි පුතේ ගරුප් එකක් ඒකට ඇඩ් වෙන්න හරි ආගන්තුක පුතේ කතා වෙන්නවත් නැහැ හරි පුතේ ලස්සන කතාවක් තියෙන හොඳ ළමයි ටික වගේ අහගන්නකො පුතේ දැන් මේ ගාන හදන්නේ කොහොමද අපි මුලින්ම දැනගන්න ඕනේ කතාවක් තියෙනවා පුතේ දෙන්න මෙහෙම පුතේ ලක්ෂ දෙකක් දුන්නොත් ලක්ෂ දෙකක් දුන්නාම ඒකේ අනුක්‍රමණය හොයන්න දැනගන්න ඕනේ ඒ කියන්නේ පුතේ මෙහෙම කතාව පුතේ දෙන්න මේ වගේ සරල රේඛීය ප්‍රස්ථාරයක පුතේ සමීකරණය කියන්නේ y සමානයි mx ධන c ආකාරයේ තමයි පුතේ ප්‍රස්ථාරයේ සමීකරණය වෙන්නේ. එතකොට මේ විදිහට පුතේ මෙන්න මේ ප්‍රස්ථාරය ලියන්න ඕනේ. එතකොට මොකද්ද මේ y සමානයි mx ධන c කියන්නේ? y සමානයි mx ධන c කියන්නේ පුතේ මෙන්න මේ m කියන්නේ පුතේ අනුක්‍රමණය. පුතේ මෙන්න මේ m කියන්නේ පුතේ අනුක්‍රමණය. පුතේ මෙන්න මේ c කියන්නේ අන්තකණ්ඩය අන්තකණ්ඩ කතාව. එතකොට පුතේ අපි මෙන්න මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න නම් මෙන්න මේ අනුක්‍රමණය හොයාගන්න ඕනි ඊට අමතරව මෙන්න මේ c අන්තකණ්ඩය හොයාගන්න ඕනි. සර් කොහොමද අනුක්‍රමණය හොයන්නේ? පුතේ අනුක්‍රමණය හොයන්න පුතේ විදිහක් තියනවා ලක්ෂ දෙකක් තියෙන්න ඕනි. ලක්ෂ දෙකක් තියෙනවා නම් පුතේ අනුක්‍රමණය හොයන්න පුළුවන්. මම උදාහරණයක් කරන් කියලා දෙනවා පුතේ ඔන්න බලා ගන්න. පුතේ අපිට ලක්ෂයක් තියෙනවා මෙන්න මෙහෙම. හොඳ බලා ගන්න මගේ පුතේ. 2 5 කියලා පුතේ ලක්ෂයක් තියෙනවා. තවත් ලක්ෂයක් තියෙනවා මෙන්න මෙහෙම. මම දැන් ගන්නම් මේ පොඩ්ඩයි මම සුළු වෙන ගාණක් ගන්න නැත්තම් බැරි. පුතේ මම ගන්නවා 1 පුතේ 3 කියලා. හරි. ඔන්න පුතේ ලක්ෂ දෙකක් දෙනවා එකක් තමයි 2 5 අනික පුතේ 1 3 මෙන්න මේ ලක්ෂ දෙක තියෙනවා නම් අනුක්‍රමණය හොයන්නේ මගේ පුතේ මෙන්න මෙහෙම මෙන්න මේ ලක්ෂ දෙකෙන් පුතේ 1 ලක්ෂයක් ගන්නවා 1 කියලා අනිත් ලක්ෂ ගන්නවා පුතේ 2 කියලා මම සාමාන්‍යයෙන් පුතේ ඉලක්කම් ලොකු 1 පුතේ මම 1 කියලා ගන්නවා අනික පුතේ 2 කියලා ගත්තා සර් ওই දෙක මාරු වුණාට කමක් නැද්ද මේක 1 වෙලා මේක 2 වුණාට කමක් නැද්ද කමක් නෑ බං මම සාමාන්‍යයෙන් සුළු කරන්න ලේසි නිසා පුතේ ලොකු ඉලක්කම් තියෙන එක 1 දැම්ම පොඩි ඉලක්කම් තියෙන කතාවට 2 දැම්ම දැන් කොහොමද අනුක්‍රමණය හොයන්නේ අනුක්‍රමයට පුතේ සූත්‍රයක් තියෙනවා අනුක්‍රමණය සමානයි පුතේ y ඛණ්ඩාංක වෙනස ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක වෙනස. එතකොට පුතේ ඔන්න ඔක තමයි සූත්‍රය. කොහොමද සර් ගන්න ඔන්න බලාගන්න අනුක්‍රම හොයන්නයි යන්නේ. පුතේ අපි දන්නවා පුතේ ලක්ෂයක් ගත්තොත් පළවෙනියටම තියෙන්නේ පුතේ x අගය. මේක තියෙන x අගය. මේ තියෙන්නේ මගේ පුතේ y අගය. එතකොට මේකෙත් පුතේ මේක තමයි x අගය. මේක පුතේ y අගය. හරි. දැන් ඔන්න අනුක්‍රමණය හොයන්න යන්නේ මුලින් ලියන්නේ y ඛණ්ඩාංක වෙනසනේ පුතේ. එතකොට මම මේක එක දාපු නිසා මේකෙන් තමයි පටන් ගන්නේ. එහෙනම් y ඛණ්ඩාංක වෙනස කියන්නේ පුතේ 5 ඍණ 3 5 5න් අඩු කරනවා පුතේ 3. මොකද්ද y ඛණ්ඩාංක වෙනස කියන්නේ පුතේ 5න් අඩු කරනවා 3. වෙනසනේ ගන්න පුතේ. ඔන්න ගත්තා. එතකොට පුතේ ඔන්න y ඛණ්ඩාංක වෙනස හරි. ඊළඟට x ඛණ්ඩාංක වෙනස කියන්නේ පුතේ මේකෙන්මයි පටන් ගන්නෙ. මේකෙන් පටන් ගන්නේ නෑ පුතේ. මේකෙන් පටන් ගන්නේ 2 ඍණ 1 කියලා ගන්න. ඔන්න පුතේ x ඛණ්ඩාංක වෙනස සහ y ඛණ්ඩාංක වෙනස දැන් පුතේ සුළු කරන්න තියෙන්නේ ඔන්න පුතේ 5න් 3ක් අඩු කරලා 2යි 2න් 1ක් අඩු කරලා 1යි අනුක්‍රමණය ආව මගේ දරුවනේ 2ක් කියලා අමාරු ගණන් හදනවා බලා ඉඳපන් කතාව අනුක්‍රමණය 2 ඔන්න පුතේ අනුක්‍රමණය හොයාගත්තා 2ක් කියලා හරි මට කියන්න බලන්න ඔන්න අනුක්‍රමණය කතාව හැමෝටම තේරුණාද පැහැදිලිද මට ඉක්මනින් මැසේජ් එකක් දාන්න බලන්න අනුක්‍රමණය හරිද ඊළඟ හොත ගණන් හදනවා අමාරු ගණන් හදනවා පුතේ අනුක්‍රමණ කතාව හරිද ඉක්මන කියන්න අනුක්‍රමණය හරිද චැට් එකේ මැසේජ් දාමු හරි මග ඔය තියෙන හරි අනුක්‍රමණ කතාව හරි වැඩේ හරි ඔන්න අනුක්‍රමණය ගොඩ ඊළඟ කතාව හරි දැන් ඔන්න පුතේ අනුක්‍රමණ කතාව ගොඩ දැන් හරි එහෙනම් දරුවනේ අපි යමු දරුවනේ මේ ගාන හදන්න හරි දැන් අනුක්‍රමණය හරි අන්තක්ඛණ්ඩය පුතේ අරගානින් කියලා දෙන්නම් දැන් මම මේ ගාන හදන්න යන්නේ පුතේ සම්පූර්ණයෙන්ම හරි හොඳ ළමයි ටික වගේ අහගන්න හරි පුතේ දැන් මෙන්න මේ ගාන හදන්න කලින් පුතේ අපි මෙන්න මේ එම් හොයාගන්න ඕනේ සී හොයාගන්න ඕනේ එහෙනම් පුතේ අපි අනුක්‍රමණය හොයාගන්න මෙන්න මේ ප්‍රස්ථාරි පුතේ මෙන්න මේ පුතේ ප්‍රස්ථාරයේ ලක්ෂ දෙකක් හොයාගන්න ඕනේ හැබැයි දරුවනේ මේකේ ලක්ෂ දෙකක් තියෙනවා මෙන්න මේ ලක්ෂයයි කියලා පුතේ
මට පුළුවන් නම් කියන්න ගොඩක් මෙවුම් වරද්දන සිරා කතාවක්. يعني මේක හරියට හරින්න පුතේ ලස්සන කතාවක්. ගොඩක් මෙවුම් වරද්දන කතාවක්. මට කියන්න වෙන්න මේ ලක්ෂ්‍යයට අදාළ පුතේ කණ්ඩාංකයේ සිරාවට දාපන් චැට් එකට. මොකද්ද කණ්ඩාංක? ඔතන කණ්ඩාංකය මොකද්ද කියලා කියන්න පුළුවන් නම්. ගොඩක් මෙවුන්ට වරදිනවා. මෙතන කණ්ඩාංකය පුළුවන් නම් කියපන් හරියට. ගොඩක් මෙවුන්ට පුතේ වරදිනවා. ඔක ගොඩාක් අයට වරදින කතාව. හොඳට අහගන්න. පුතේ ඕක වරදින් නැති වෙන්න මෙහෙම කතාවක් ඉගෙන ගන්න. පුතේ මේක y අක්ෂයේනේ. y අක්ෂයේ පුතේ තුන හරහා යන්නේ. එහෙනම් මගේ පුතේ මෙතන y අගය අනිවාර්යෙන් තුනයි. එහෙනම් මෙතන ලක්ෂයේ ඛණ්ඩාංක වෙන්නේ බිංදුවේ තුනයි. පුතේ y අගය තමයි තුන වුනේ x අගය බිංදුව. එහෙනම් පුතේ බිංදුවේ තුන. පුතේ මෙතන x අක්ෂය. x අක්ෂයේ පුතේ x අගය 6 වෙලා තියෙන්නේ. එහෙනම් මෙතන ඛණ්ඩාංකය වෙන්නේ 6 බිංදුව. ඔන්න පුතේ කණ්ඩාංකය හරියට පුතේ බදලා ගන්න එපා. හොඳට මතක තියාගන්න. ගොඩක් යොම් වරද්දන ගන්නවා පුතේ. y අක්ෂයේ තියෙනවා නම් පුතේ ඒක බිංදුවේ පුතේ මොකක් හරි අගය. වෙන මේ x අක්ෂයක පෙනව නම් ඒක පුතේ මොකද්ද? x අගය පුතේ මගගය ඊළඟ අගය බිංදුව. ඔන්න පුතේ ඔය කතාවක් හරි. දැන් අපි ළඟ පුතේ ලක්ෂ දෙකක් තියෙනවා වැඩේ ගොඩ. එහෙනම් අපි පුතේ ඔන්න ලක්ෂ දෙකකුත් හොයාගන්න. දැන් ඔන්න අනුක්‍රමණය හොයන්න යන්නේ. ඔන්න පුතේ මේ ප්‍රශ්නය අනුක්‍රමණය හොයන්න යන්නේ. පුතේ මම සාමාන්‍යයෙන් මේක පුතේ එක කියලා ගන්නම් මේක දෙක කියලා ගන්නම් මේක ටිකක් ලොකුයි වගේ දැක්ක මේක පොඩි කියලා දැක්ක. එහෙනම් මේකෙන් පටන් ගන්න ඕන. එහෙනම් මොකද්ද y කණ්ඩායම වෙනස නිකම් පුතේ. මෙතන පුතේ y අගය බිංදුවයි. එහෙනම් බිංදුව ඍණ 3. බිංදුව ඍණ 3. ඊළඟට x කණ්ඩායම වෙනස මෙතන පුතේ 6න් පටන් ගන්න ඕනේ. 6 ඍණ බිංදුව. එහෙනම් මගේ පුතේ උත්තරේ වෙනවා මෙතන එනවා පුතේ ඍණ 3ක් කියලා මෙතන එනවා පුතේ ධන 6ක් කියලා. එතකොට පුතේ මෙතන තියෙන්නේ ඍණ සංඛ්‍යාවක් ධන සංඛ්‍යාවකින් බෙදන්න. එහෙනම් අනිවාර්යෙන් උත්තරේ ඍණ වෙනවා. මෙතන පුතේ 3න් බෙදනවා මේකත් 3න් බෙදනවා. එහෙනම් අවසාන උත්තරේ වෙනවා ඍණ 2කින් එකක් කියලා. ඔන්න මගේ පුතේ අනුක්‍රමණය හොයාගත්තා වැඩේ කොට. අනුක්‍රමණය නම් හරි පුතේ කතාව හරි. දැන් ඔන්න පුතේ අන්තක්ඛණ්ඩේ කතාව. අන්තක්ඛණ්ඩේ මම මුකුත් කිව්වේ නැහැ. අන්තක්ඛණ්ඩේ මොකද්ද කියන්නේ කියලා අහගන්න. පුතේ අන්තක්ඛණ්ඩය කියන්නේ හොඳට මතක තියාගන්න වෙන මේ y අක්ෂය කැපෙන තැනට අදාළ පුතේ y අගය තමයි අන්තක්ඛණ්ඩය කියන්නේ. ඒ කියන්නේ පුතේ සිරාම කතාව වෙන මේ බම් දුර තමයි පුතේ අන්තක්ඛණ්ඩය කියලා කියන්නේ. එහෙනම් මට කියපන් පුතේ අන්තක්ඛණ්ඩය කීයද? පුතේ වෙන මෙතන y අක්ෂය කැපෙන තැනට අදාළ පුතේ y අගය. කෙලින්ම දරුවනේ අන්තක්ඛණ්ඩය 3. එහෙනම් මගේ පුතේ මේකේ අන්තක්ඛණ්ඩය වෙන්නේ මගේ පුතේ 3. එහෙනම් අනුක්‍රමණයක් ගොඩ අන්තක්ඛණ්ඩයක් ගොඩ. එහෙනම් පුතේ මම ප්‍රස්ථාර සමීකරණ ලියන්නේ යන්නේ. එහෙනම් ඔන්න ලිවලා ගන්න පුතේ y සමානයි m වෙනුවට දානවා පුතේ ඍණ භාගයයි x කියලා. පුතේ අන්තක්ඛණ්ඩය 3යි කියලා දානවා. එහෙනම් ඔන්න මගේ පුතේ මේ ප්‍රස්ථාර සමීකරණය උත්තරයි පුතේ. කෝක තමයි පුතේ අනුක්‍රමණය සහ අන්තක්ඛණ්ඩය සහ පුතේ සමීකරණේ කතාව. උත්තරයි පුතේ තියෙන්නේ. මේකේ මොනවා හරි නොදන්න දෙයක් මේක තේරුණාද නැද්ද කියලා ඉක්මනින් පුතේ මෙසේජ් එක දාන්න බලන්න. මොනවා හරි දෙයක් දැනගන්න තියෙනව නම් මම මේ කරපු දේවල් වල පුතේ තේරුණ දෙයක් තියෙනව නම් ඉක්මනින් මගේ පුතේ අහන්න. තේරුණ කට්ටි හට් එකක් දාන්න බලන්න සර්. මම හොඳට ඉගෙන ගත්ත මේක තේරුණා. කොබන් හා කාට දැන් බලන්න සර් මට මේක හොඳට තේරුණා සුපිරියට හරි. ඔව් හරි මම ඔයසින් තව මේක ඉවර නෑ පුතේ. වැදගත් දේවල් තියෙනවා. ඔයගොල්ලෝ හිතුවට වඩා මේ තව වැදගත් දේවල් තියෙනවා. මම මේ ඔක්කොම දේවල් ටික අද කතා කරන්න උදහා ගන්න. හරි ඔන්න පුතේ කතාව හරි. ගොඩක් කෙනුන්ට හැමෝටම තේරලා තියෙනවා බං. ආයේ පුතේ දැනගන්නත් නෑ. හරි පුතේ මොකට සර් අර ඍණ භාගය ගත්තේ ඍණ දෙක විදිහට ගන්න බැරිද? ඍණ දෙක පුතේ මෙතන ඍණ සංඛ්‍යාවක් ධන සංඛ්‍යාවකින් බෙදන්නේ. එතකොට පුතේ උත්තරේ ඍණයි. එතකොට පුතේ උඩයි යටයි තුනෙන් කැපුණා. තුනට තුනේව එකයි පුතේ. හයට තුනේව දෙකයි. එතකොට පුතේ ඍණ තුනේ දෙකෙන් එකයි කියලා උත්තරය. හරි. ඔන්න පුතේ කතාව හරි. හොඳට අහගන්න. වැඩ නවත්තන්න හොඳ ළමයි ටික වගේ අහගන්න. හරි. තව ඉවර නැහැ අහගන්න. හරි. පුතේ තව ලස්සන කතාවක් තියෙනවා මේකේ. පුතේ දැන් මට කියන්න බලන්න මෙන්න මෙහෙම එකක් ආවා. මම මේ නිකන් වල පුළුවන් දාන ගන්න හන්නේ. හරි බලන්න. මට කියන්න මෙහෙම එකක් ආවොත් අන්තක්ඛණ්ඩය කීයද කියලා. ඔන්න පුතේ ප්‍රස්ථාරයක් තියෙනවා මෙහෙම. ඔන්න පුතේ ප්‍රස්ථාරය මෙතන තියෙනවා ඍණ දෙක. මට කියපන් අන්තක්ඛණ්ඩය කීයද? හරි අන්තක්ඛණ්ඩය C කියද? C C C C C C C C C
සීකියද වෛයක්ෂය කැපෙන තැනට අදාළ පුතේ අගය කීයද? ඍණ දෙකයි. ඍණ දෙක නිබං කතා මුකුත් නැහැ. එහෙනම් මට කියන්න මෙහෙම ආවොත් මෙහෙම ආවා. මෙහෙම ආවොත් එහෙනම් මෙතන කියන ඍණ තුනයි කියලා අන්තක්කන්නේ කීයද? අන්තක්කන්නේ ඍණ තුනයි. ඍණ තුනයි. මෙහෙම ආවා. මෙතන පුතේ ධන පහ දෙනවා අන්තක්කන්නේ. ධන පහයි. අන්තක්කන්නේ පුතේ ධන පහයි. ඔන්න අන්තක්කන්නේ කතාව හරියි. ඕගොල්ලෝ හිතන්නේ පොඩි දෙයක් තියෙනවා මෙන්න මෙහෙම කතාවක් දෙනවා. වැඩ නවත්තන්න රත්තරන් පුතේ මුකුත් කරන්න එපා හගන්න. මේ කතාව පුතේ ගිය අවුරුද්ද විභාගෙට ඇහුවා. මේ අවුරුද්ද අහන්න පුළුවන් දෙයක් තියෙනවා. මම හිතන දෙයක් දෙනවා. මම ගිය අවුරුද්ද සිරාවට මේ ගාන වගේ ගානක් කී කියලා කිව්වා. මේ කාවක් සිරාවට ආවා. මම මේ කතාවේ පුතේ අවුරුදු ගානක් අහපු නැති අලුත් කතාවක් කියලා දෙන්න අහගන්න වැඩ නවත්තලා හරි. පුතේ බින්න මේ ලස්සන ගාන බලන්න හරි. කල්පනාවෙන් උත්තර දෙන්න. ඔබ ලස්සනට පුතේ තේරුම් කරනවා ලස්සනට අහගෙන ඉන්න. හරි. පුතේ අපිට ගානක් දෙනවා මෙහෙම. හය බිංදුව ලක්ෂය හා බිංදුව දෙවනි ගාන මම දෙවනි ගාන දන්නේ නැන්නේ. දෙක හරි පුතේ ඔන්න ලස්සන කතාව. දැන් නවත්තන්න මුකුත් කරන්නේ නැහැ. හරි පුතේ මේ ගාන දීලා කලබල වෙන්න උත්තර දෙන්න ඕනේ. මේ ගාන දීලා පුතේ අපෙන් අහනවා. පුතේ මුලින්ම අහනවා අන්තක්කණ්ඩය අහනවා. ඊළඟට අහනවා පුතේ එම්. ඊළඟට අහනවා පුතේ ප්‍රස්ථාර සමීකරණ. කලබල වෙන්න නැතුව අහගන්න පුතේ. මේක ලස්සන ගානක්. මේක විභාගෙට ඇවිල්ලා නැහැ බං. ඒක නිසා බොහෝ දුරට පුතේ මේකෙන් කැලලක් අහන්න පුළුවන්. හරි පුතේ මට කියන්න මේකේ අනුක්‍රමණය හොයන්න පුළුවන්ද? ඔව් අනුක්‍රමණය හොයන්න පුළුවන්. ලක්ෂ දෙක තියෙන නිසා කිසි අවුලක් නැහැ බං. ලක්ෂ දෙක තියෙනවා අනුක්‍රමණය හොයන්න පුළුවන්. පුතේ මට කියන්න අන්තක්කණ්ඩය හොයන්න පුළුවන්ද බැරිද? අන්තක්කණ්ඩය හොයන්න පුළුවන්ද බැරිද? පුළුවන්ද බැරිද? කිතන දේ කියන්න බං. පුතේ අනුක්‍රමණය තියෙනවා අන්තක්කණ්ඩය හොයන්න පුළුවන්. මේක එකපාර බලලා අන්තක්කණ්ඩය කියන්න පුළුවන්. හා මට කියන්න පුළුවන් අන්තක්කණ්ඩය මොකද්ද කියලා? අවංක පුළුවන් නම් ඉතින් කියන්න. මේක පුළුවන් අන්තක්කණ්ඩය මොකද්ද? මගේ උන්ට මගේ බන්දේ උන්න දන්නවා. අනිත් ඒවා කියහම් බලන්න පුළුවන්. පුතේ අන්තක්කණ්ඩය කියද? අන්තක්කණ්ඩය පුතේ තුනයි. සී සමානයි පුතේ තුනයි. සර් කොහොමද එහෙම කිව්වේ? පුතේ හොඳට අහගන්න. මේක ගොඩක් අය දන්නේ නැති කතාවක්. පුතේ මම කිව්වේ බින්න මේකෙන්. ඇයි සර් එහෙම කිව්වේ? පුතේ බිංදුව තුන ලක්ෂය කියන්නේ මොකද්ද කියලා පොඩ්ඩක් කල්පනා කරහන්තු. පුතේ ඔය කියන්නේ බින්න මෙතන ලක්ෂය. එහෙනම් මගේ පුතේ බින්න මේ ලක්ෂ හරහා ගමන් කරන පුතේ ප්‍රස්ථාරයේ අන්තක්කණ්ඩය වෙන්නේ අනිවාර්යෙන් බින්න මෙතන තියන අගයනේ බං. ඇයි පුතේ ඕකි සිරාවට පුතේ ප්‍රස්ථාරේ ඇඳුම් බං. ඕකි සිරාවට දරුවනේ බින්නේ පුතේ බින්න. ඇත්තම කතාව බං ඔන්න ඔය වගේ පුතේ ප්‍රස්ථාරයක් තමයි තියෙන්නේ. එතකොට පුතේ ගානේ කියලා තියෙනවා බින්න මෙතන හරහා යනවාය. ඊළඟට පුතේ බින්න මේ දෙක පහ හරහා යනවාය කියලා දීලා තියෙනවා. එතකොට පුතේ ආයෙ පුතේ අඳින්න ඕනේ නෑ බං. අපිට තේරෙනවා බින්දුව මොකක් හරි අගයක් තියෙනවා නම් අනිවාර්යෙන් එතන අන්තක්කණ්ඩේ තියෙන්නේ. එතකොට පුතේ ආයේ මුකුත් කතා නැහැ. බිංදුව තුන නම් තුන කියන පුතේ අන්තක්කණ්ඩේ අනිවාර්යෙන් සී සමානයි තුන. මට මෙහෙම කියන්න හරි. දැන් මෙහෙම ගානක් ආවා. බිංදුව ඍණ හත හරි. දැන් මට කියපන් අන්තක්කණ්ඩේ මොකද? හා දැන් නම් කියන්න පුළුවන්. අන්තක්කණ්ඩේ කීයද? හා දැන් කියන්න. අන්තක්කණ්ඩේ කීයද? අන්තක්කණ්ඩේ. දැන් හැමෝටම කියන්න පුළුවන් ඉන්න ඕනේ. අන්තක්කණ්ඩේ මොකද්ද? අන්තක්කණ්ඩේ. මොකද්ද? පුතේ ඍණ හත. ඇයි හේතුව? බින්දුවේ ඍණ හත කියන්නේ පුතේ y අක්ෂය කැපෙන තැන. එහෙනම් y අක්ෂය කැපෙන තැන කියන්නේ පුතේ මෙතන අනිවාර්යෙන් අන්තක්කණ්ඩය වෙනවා. එහෙනම් පුතේ මෙතන c සමානයි ඍණ හතක් වෙනවා. ඔන්න පුතේ ඕක තමයි දරුවනේ කතාව. හරි පුතේ ඔන්න අපි දෙවනි කතාවත් ඉගෙන ගත්ත පුතේ. දෙවනි ගානට අදාළ වැදගත් කතා ටික කියන ගත්තා. හරි එහෙනම් අනුක්‍රමණය කතාව ටික හරි බං. අන්තක්කණ්ඩ කතාව ටිකත් පුතේ සම්පූර්ණයෙන් හරි. මේක පුතේ එන්න පුළුවන් තවත් කතා ටිකක් තියෙනවා. අපි ගණන් ටිකක් බලමු දරුවනේ.
පුතේ Q අපේ ෂෝට් Q කියන පුතේ කතාවේ තියෙන ගණන් ටිකක් බලමු. මෙන්න මේ ගණන් දෙක පුතේ හදන්න ගමු බලන්න. මේක හොඳ ගණන් ටිකක් මගේ රත්තරන් පුතේ. හොඳ ළමයේ වගේ ගණන් ඇවිල්ලා නැහැ පුතේ විභාගෙට. අලුත් ගණන් ටිකක් හදන්න ගමු මෙන්න මේ ටික. මම මේ කියලා දුන්න දේවලුත් එක්ක පුතේ මෙන්න මේ ගණන් දෙක හදන්න ගන්න හැමෝම. ඊට පස්සේ පුතේ අපි සාකච්ඡා කරමු. ඉක්මනින් ඉක්මනින්. පුතේ මම මේක දාන්නම් දරුවනේ ගෲප් එකට. දැන්ට පුතේ මේක හදන්න ගන්න මගේ රත්තරන් පුතේ. හා. බෙන්න මේ ගානයි බෙන්න මේ ගානයි හදන්න ගමු පුතේ. හොඳ ගණන් දෙකක්. අපි මේ දක්වා ඉගෙන ගත්ත දේවල් වලින් පුතේ මේ ගණන් දෙක හදන්න පුළුවන්. හදන්න ගමු බලන්න. විනාඩි දෙක තුනයි දෙන්නේ පුතේ. විනාඩි දෙක තුනයි දෙන්නේ. ලොකු කාලයක් නම් දෙන්නේ නැහැ කොහොමත්ම. විනාඩි දෙකක් විතර දෙන්නේ. ඒ ඇති හොඳටම වෙලාව. හදන්න ගමු බලන්න ඉක්මනින් ඉක්මනින් ඈ. ලස්සන ගණන් දෙකක් ඈ හොඳ ගණන් දෙකක් හදුවත් මරුවොත් බලමු කවුද ගණන් දෙක හදන්නේ කියලා. හරි බලමු අපි සිරාවට බලමු ඔය ගණන් දෙක හරියටම හදන්නේ කවුද කියලා බලමු. මං අවසානට අහනවා ඔය ගණන් දෙකම හරි කාගේද කියලා. ඒක නිසා හදන්න ගන්න පුතේ. මේ කියලා දුන්න දේවල් වල හරියට තේරුම් ගත්ත නම් මේ ගණන් දෙක හදන්න පුළුවන් පුතේ. හදලා ඉවරලා මැසේජ් දාමු ඉවරයි කියලා. හා හරි සර් මරු නියමයි ඈ සුපිරි වෙයි හදපු කට්ටියක් මරු නියමයි හදන් පුතේ ඔය වගේ ගණන් එන්න පුළුවන් විභාගෙට ඔය අලුත් ගණන් පුතේ හොඳ ගණන් ටිකක් තියෙන්නේ ඔය වගේ විභාගෙට එන්න පුළුවන් හදන්න පුතේ හදන්න ඉවරයි හොඳයි හොඳයි ඔය ගණන් හරිද ඉවරද අවසාන විනාඩියන් ඉවර කරන්න ඉක්මනට ඉවරයි සර් හොඳයි හරි හරි නේද දැන් නම් ඇති වෙලාව ගොඩාක් වෙලා දෙන්න බෑනේ පුතේ මම ගාන හදන්න ගන්නම් මගේ පුතේ මම ගාන හදන්න ගන්නම් නැත්තම් වෙලා එනවනේ හරි පුතේ අපිට දීලා තියෙන්නේ මෙහෙම කතාවක් හරි වැඩ නවත්තන්න හමුවෝ හොඳ ළමයි ටික වගේ වැඩ නවත්තන්න පුතේ හැදුව කට්ටිය හැදුවේ නැති කට්ටිය ඔක්කොම බලා ගන්න පුතේ හරි ලස්සන කතා දෙකක් තියෙනවා වැදගත් කතාවක් තියෙන අහගන්න හරි පුතේ ගානේ කියලා වැඩ නවත්තපන් ඈ දශමට මේ වෙලාව වැඩ නවත්තන්න පුතේ මේ අවසාන විනාඩි දෙක යන්නේ ප්‍රස්ථාර ගණන් වල හරි පුතේ කතාවේ කියන්නේ මේකයි බං පුතේ 13 වෙනි ගාන අන්තක්කණ්ඩය දෙකයි පුතේ අන්තක්කණ්ඩය දෙකයි කියන කතාවේ මට නම් මාර ලස්සන කතාවක් තියෙනවා සී සමානයි අනිවාර්යෙන් දෙකයි නම් මට නම් පුතේ මතක් වෙන්නේ බෙන්න මෙතන පුතේ දෙකක් කියලා ඔතන දෙක කයිනම් පුතේ අනිවාර්යෙන් මට ලක්ෂය මතක් වෙනවා ලක්ෂය වෙන්නේ පුතේ බිංදුවේ දෙක වෙනවා ඔන්න පුතේ මම පළවෙනි කතාවෙන් ගොඩලා ගත්තා ඊළඟට පුතේ තව ලක්ෂයක් දීලා තියෙනවා මෙන්න මෙතන එතන ලක්ෂය පුතේ 3 5 කියලා දීලා දෙන්නේ x අගය 3යි y අගය පුතේ 5යි 3 5
දැන් අපිට කියනවා පුතේ මෙන්න මේකේ සරලරේඛීය අනුක්‍රමණය සොයා සමීකරණය ලියන්න කියලා. එහෙනම් අනුක්‍රමණය හොයන්න ඕන. ලක්ෂ දෙකක් තියෙනවා නෝ අපි ළඟ ලක්ෂ දෙකක් තියෙනවා. එහෙනම් මගේ පුතේ එක ලක්ෂයක් තමයි බිංදුවේ 2 අනිත් ලක්ෂය පුතේ 3/5. එහෙනම් මගේ පුතේ අනුක්‍රමණය සමානයි. මම මේක එක ගන්නවා මම මේක දෙක ගන්නවා. පුතේ 5 2 බෙදීම 3 බිංදුව. එහෙනම් පුතේ 5 දෙකක් අඩු කරපුවාම 3යි. මෙතනින් පුතේ 3යි. අනුක්‍රමණය එනවා පුතේ 1ක් තියෙනවා. පුතේ අම්පැක් කණ්ඩේ අපිට දීලා තියෙනවා 2ක් කියලා. එහෙනම් සමීකරණය සමානයි y සමානයි mx ධන c ආකාරය. එහෙනම් අවසාන උත්තරය එනවා පුතේ y සමානයි m කියන්නේ පුතේ 1යි. 1 ඉස්සරහින් මෙහෙම ලියද්දි බං චාටර් වෙනවා. ඒක නිසා පුතේ අපි චාටර් වෙන නිසා 1 ඉස්සරහින් ලියන්නේ ඔන්න පුතේ ප්‍රස්ථාරයේ සමීකරණය. ඔච්චරයි පුතේ ගාන. බලහන් ගාන කොච්චර ලස්සනද කියලා. හරියට පුතේ තේරි කොටස් ටික අල්ලගත්තා නම් කතාව තේරුණා නම් වැඩේ කොච්චර. හරි. ඊළඟ ගාන. අවසාන කතාව නෑ. කතාව ගාන දෙකක් තියෙනවා. අවසාන ගානට කලින් ගාන. හරි. පුතේ අනුක්‍රමණය දෙකයි කියන්නේ m සමානයි 2යි. පුතේ මේකේ බැලූ බැල්මට කියන්න පුළුවන් අන්තක්ඛණ්ඩය මොකද්ද කියලා. අන්තක්ඛණ්ඩය තමයි පුතේ බිංදුවේ ඍණ දෙක තියෙනවා නම් එහෙනම් අනිවාර්යෙන් c සමානයි පුතේ ඍණ දෙකක් වෙනවා. m සමානයි පුතේ 3යි. අපෙන් ගහනවා සමීකරණ. එහෙනම් y සමානයි mx ධන c ආකාරය. එහෙනම් y සමානයි පුතේ m කියන්නේ 3යි x වෙනවා. c කියන්නේ පුතේ ඍණ දෙකක් වෙනවා. ඔන්න පුතේ සමීකරණ. ඔන්න පුතේ අපි ගණන් දෙක හරි. කෝ බලන්න මේ ගණන් දෙකම හරි හැදුව කට්ටිය කෝ බලන්න මේ ගණන් දෙකම හරි කෝ බලන්න මේ ගණන් දෙකම හරි කට්ටිය අතුස්සන බලකෝ මා ඔය තින් කෝ ඉක්මන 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 සර් මෙහෙම කේ හද සර් ඒක නේ හද මෙහෙම පුතේ මෙහෙම ලියන්නේ ඕ එක නමක් අහලා දෙනවා මෙහෙම y සමානයි 3x ධන ඍණ 2 කියලා. ඔහොම ලියන්නේ නැහැ පුතේ. ඔහොම ලියන්නේ නැහැ. පුතේ ලකුණු දෙකක් එක ළඟ ලියන්නේ නැහැ. ධනයි ඍණයි පුතේ ಗುಣ වෙලා බං උත්තරේ ඍණ ඉන්නේ පුතේ. එහෙම ඍණ ලියන්නේ. එහෙම ලියන්නේ නැහැ පුතේ. එහෙම මේක තමයි හරිම උත්තරේ. මේක තමයි උත්තරේ. හරි. මරු දරුවනේ කතාව. තේරුණාද හැමෝටම? අවසාන වැදගත්ම පුතේ කතාවෙන් එකක් තව කතාවක්. අවසාන කතාව පුතේ ප්‍රස්ථාරවල තියෙන වැදගත්වල අවසාන පුතේ පොයින්ට් එක. පුතේ ඕගොල්ලෝ දැනගෙන තියෙන්න ඕනේ ප්‍රස්ථාරවල පුතේ කෙටි ප්‍රශ්න වලට බින්න මේ කතාවත් අහන්න පුළුවන්. ඕගොල්ලෝ නොදන්න දේවල් මම මේ කියලා දෙනවා ගන්න පුතේ. පුතේ ඕගොල්ලන්ගෙන් අහන්න පුළුවන් සමාන්තර රේඛා ගැන පුතේ කතාව. ආගන්න පුතේ. ඒ කියන්නේ පුතේ මෙන්න බලාගන්න. අපිට දෙනවා බින්න මෙහෙම කතාව. හොඳ බලාගන්න. ඔන්න සමාන්තර රේඛා දෙකක්. මෙතන පුතේ 1යි මෙතන පුතේ 5යි. අපිට දෙනවා මෙන්න මේ ප්‍රස්ථාර සමීකරණය. y සමානයි 3x ධන 1යි කියලා. අපිට කියනවා මෙන්න මේ ප්‍රස්ථාරයේ සමීකරණය ලියන්න කියලා. ඕක දැනගන්න ඕනේ. වැදගත් කතාවක් අහගන්න. වැඩ නවත්තන්න මේව අහලා නැහැ බං විභාගෙට. අහන්න පුළුවන් වැදගත් දේවල් පුතේ. අපෙන් අහනවා පුතේ මෙන්න මේ ප්‍රස්තාර සමීකරණය. පුතේ මට නම් බැලූ බැලමට කියන්න පුළුවන් මෙහෙම කතා. y සමානයි බං අනුක්‍රමණය කතාවක් නම් කියන්න මට තේරෙන්නේ නෑ බං. හැබැයි අන්තක්ඛණ්ඩය කියන්න පුළුවන් ධන 5යි කියලා ගෙඩි පිටින්ම. අවුලකට තියෙන්නේ අනුක්‍රමණය. පුතේ ඔය කතාව ගන්නේ මෙන්න මේ දෙක සමාන්තරයි කියන කතාව. පුතේ හොඳට මතක තියාගන්න වැදගත් පොයින්ට් එකක්. වැදගත් කතාවක් දරුවනේ පුතේ. ප්‍රස්ථාරවල සරල රේඛීය ප්‍රස්ථාරවල පුතේ රේඛා දෙකක් සමාන්තරයි නම් අනිවාර්යෙන් අනුක්‍රමණ සමාන වෙනවා මගේ පුතේ. එහෙනම් පුතේ සමාන්තර රේඛා දෙකක අනුක්‍රමණ සමාන වෙනවා. එහෙනම් මට කියන්න දෙන්න මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණයත් අනිවාර්යෙන් මගේ පුතේ 3ක් වෙනවා. හේතුව මේ දෙක සමාන්තර නිසා මගේ රත්තරන් පුතේ මෙතන 3x නම් අනිවාර්යෙන් මෙතනත් මගේ පුතේ 3x වෙනවා. හේතුව සමාන්තර නිසා. ඕක තමයි පුතේ ප්‍රස්ථාරවල අවසානම පුතේ වැදගත් කතාව.
ඔන්න පුතේ ප්‍රස්ථාරවල කෙටි ප්‍රශ්න උතනින් ඉවර. ඔන්න පුතේ ඔච්චරයි කතා. තේරුණාද හැමෝටම වගේ රත්තරන් පුතේ මේ කතා ටික හැමෝම පැහැදිලිද? තේරුණාද? හරිද? හරිද හැමෝම? තේරුණාද පුතේ හැමෝටම? කොබන් මේ කතා ටික පුතේ හරියට පැහැදිලිව තේරුම් ගත්තම වැඩි හාට් එකක් දාමු බං හා. ආසයි බලන්නකෝ බලන්න හරි. මේක සර තේරුණා නියමයි කොබන්. ඔය තියෙන සුපි. ඔන්න මගේ පුතේ ප්‍රස්තාරවල කෙටි ප්‍රශ්න උතරින් ඉන්න. සර් ඔතනින් එහාට කෙටි ප්‍රශ්නයක් අහයිද? නෑ පුතේ. ඔතනින් එහාට මගේ පුතේ කෙටි ප්‍රශ්නවල පුතේ දේවල් අහන්නේ නෑ. ඔච්චරයි පුතේ කෙටි ප්‍රශ්න වලට තියරි කොටස් වෙන්නේ. ඔය ටික අනිවාර්යෙන් බලා ගන්න පුතේ හැමෝම. ආයි පුතේ වක්‍ර අහන්නේ නෑ. වක්‍රෙම අහන්න පරාවල අහන්නේ නෑ බං. පරාවල පුතේ කෙටි ප්‍රශ්න වලට අහන්නේ නෑ. එහෙම අහන්නේ නෑ බං. මේච්චරයි අහන්නේ පුතේ. වෙන මුකුත් අහන්නේ නෑ. හරි ඔච්චරයි පුතේ සීන් එක. හරි නේද? නෝට් කරගන්න පුතේ හැමෝම. මේකත් පුතේ අඳගන්න. එතකොට හරි ඔච්චරයි පුතේ. හරි නේද? බාන්න මැසේජ් එකක් දාන්න බලන්න. ඇත්තටම මේ දේවල් දැනගෙන හිටියන අදම ඉගෙන ගත්තොත් බාන්න මැසේජ් දාන්න බලන්න පුතේ. මට ආසයි බලන්න පුතේ. උඹලා ඇත්තටම අද තමයි සර් මේව දැනගත්තේ, මේ දේවල් ඉගෙන ගත්තේ කියලා හම් ඇත්තටම දැනගත්තේ උඹ දවසේ දාන්න බලන්න පුතේ. මට නිකන් බලන්න ආසයි. සර් ඔය පාඩම සිලබස් එක අයින් කරේ. නෑ නෑ අම්මෝ අයින් කරේ නෑ. මේක අයින් කරේ නෑ. මේක අයින් කරේ නෑ. හරි ඔන්න පුතේ ලකුණු දෙකක් ඉවරයි. හරි දැන් අපි යන්නේ ඊළඟ ලකුණු දෙක හදාගන්න. හොඳ ළමයි ටික වගේ වැඩ නවත්තන්න මගේ රත්තරන් පුතේ හා. හොඳ ළමයි ටික වගේ වැඩ නවත්තන්න අපි යන්නේ ඊළඟ ලකුණු දෙක හදාගන්න. දැන් ලකුණු දෙකක් ඉවරයි. ඊළඟ ලකුණු දෙක හදාගන්න යන්නේ වැඩ නවත්තන්න මගේ රත්තරන් පුතේ හැමෝම. පිළිවෙලට ඉගෙන ගන්න. දැන් ඔන්න දැන් ඕගොල්ලන්ට ආයේ කවදාවත් මේකෙන් ප්‍රශ්නයක් තියෙන්න බෑ. හේතුව අපි පුතේ ප්‍රස්තාර වලට අදාළ ඔක්කොම දේවල් ටික කරලා ඊට අදාළ ගණන් ටිකකුත් හදලා තියෙන්නේ. ඒක නිසා පුතේ ආයේ මේ වලින් වරදින්න බෑ. ආයෙ වරදිනව නම් ඕගොල්ලන්ගේ වැරදි නිසාමයි. ඒක නිසා වරද්ද ගන්න එපා. හරි ඊළඟ කතාව පුතේ අපි යනවා ඊළඟ ලකුණු දෙක හදාගන්න වැඩ නවත්තන්න ප්‍රශ්නෙට. මුකුත්ම කරන්න එපා. වැඩ නවත්තලා හොඳ ළමයි ටික වගේ අහගන්න. මම හදන්න යන්නේ ඊළඟ ලකුණු දෙක. හරි පුතේ ඊළඟ ලකුණු දෙකේ කතාව හදන්න යන්නේ අහගෙන ඉන්න. පුතේ ගොඩාක් අය වරද්දන කතාවක් තමයි ඊළඟට පුතේ ආරෝහණ කෝණ අවරෝහණ කෝණ කතාව. සර් ඕකෙන් විභාගයට ගාණක් එනවද? පුතේ ගොඩාක් දුරට පුතේ විභාගයට ගාණක් එනවා. ආරෝහණ කෝණ අවරෝහණ කෝණ වලින් අර 52 ඇතුලේ පුතේ තවත් තියෙන කතාව. ඕගොල්ලෝ දන්නව ඇති පුතේ අහගෙන ඉන්න කතාව. හරි. පුතේ ආරෝහණ කෝණ අවරෝහණ කෝණ කියන කතාවෙන් අහන්න පුළුවන් ප්‍රශ්න දෙකත් එක්කම ලස්සන තේරුම් කරන්න අහගන්න ඉස්සෙල්ලා මොකද්ද ආරෝහණ කෝණ කෝණ අවරෝහණ කෝණ කියන්නේ මොකද්ද කියලා. පුතේ දැන් මිනිස්සෙක් පුතේ කෙලින් බලනව නම් දැන් හිතන්නකෝ මම උදාහරණයක් මම කෙලින් බලනවා. කෙලින් බලනව නම් පුතේ අන්න ඒ කෙලින් බලනවට කියනවා පුතේ ඇස් මට්ටම කියලා. මම කෙලින් බලනව නම් පුතේ මෙන්න මං ඇස් මට්ටමින් තමයි පුතේ ඔන්න බලන් ඉන්නේ. ඊළඟට මම පුතේ මේ ඇස් මට්ටමට වඩා උඩ තියෙන වස්තුවක් දිහා බලනව නම් ඒ කියන්නේ පුතේ උඩ කුරුල්ලෙක් යනවා වගේ බලනව නම් අපි කියනවා පුතේ උඩ වස්තුවක් බලනවා නම් ඇස් මට්ටමට වඩා උඩින් පිටන වස්තුවක් දිහා බලනව නම් ඒක පුතේ ආරෝහණ කෝණයක් කියලා කියනවා. මං ඇදලා පෙන්නන්නම් පුතේ ඇස් මට්ටමට පහලින් බලන වස්තුවක් දිහා බලනව නම් අන්න පුතේ අවරෝහණ කෝණයක් කියලා කියනවා. එතකොට ආරෝහණ කෝණ තියෙන පුතේ ඇස් මට්ටමට උඩින්, අවරෝහණ කෝණ තියෙන ඇස් මට්ටමට පහලින්. මම ලකුණු කරලා පෙන්නන්න හොඳට බලාගන්න. මේ ගොඩාක් යොමු වරද්දනවා මගේ පුතේ. ඒක නිසා හොඳට අහගන්න වැඩි නවත්තන්න දශමෙට. හරි පුතේ මෙන්න මෙහෙමයි කතාව. ඔන්න මිනිස්සෙක් ඇහක් තියෙනවා. මෙන්න ඉක්මනින් වැඩේ කරන අහගෙන ඉන්න පුතේ ලොකු වෙලාවක් ගන්න ප්‍රස්තාර වගේ ලොකු වෙලාවක් කියන්නේ නැහැ මේකට. හරි පුතේ මෙන්න මේ මිනිස්සයා බලන පුතේ ඇස් මට්ටම මේක. ඊළඟට ඇස් මට්ටමට වඩා පුතේ උඩින් බලන පුතේ මෙන්න මේ වගේ එකට කියනවා පුතේ මෙන්න මේ කෝණයට තමයි මගේ රත්තරන් පුතේ ආරෝහණ කෝණයක් කියලා කියන්නේ. ආරෝහණ කෝණ
ඊළඟට මගේ පුතේ ඇස් මට්ටමට වඩා පහළ තියෙන පුතේ කෝණ අවරෝහණ කෝණ කියනවා. මෙන්න මේ කෝණය තමයි පුතේ අවරෝහණ කෝණය වෙන්නේ. අහගන්න වෙනවත්තන පුතේ ගොඩාක් අයට පුළුවන් යනක් තමයි අහගන්න. උතර අහගන්න වෙනවත්ත මගේ වැඩ නවත්තපන් දශමයට සිරාවට නෑ. වැදගත් දේ කියන්නේ හරි පුතේ ඇත්තටම ගොඩක් කියුම් ආරෝහණ කෝණයක් ලකුණු කරන්න කිව්ව සිරාවට උ ලකුණු කරා. හැබැයි වරද්දන වැදගත්ම කතාව තමයි අවරෝහණ කෝණයක් කියන කතාව. පුතේ අපි කරන්න ඕනේ පිළිවළක් තියෙනවා මේක ආරෝහණ කෝණ අවරෝහණ ලකුණු කරන්න. පුතේ කොහේ හරි තැනක අපිට කියනවා නම් ආරෝහණ කෝණයක් ලකුණු කරන්න අවරෝහණ කෝණයක් ලකුණු කරන්න කියලා පුතේ කොහේ හරි තැනක කියනවා නම් අපි මුලින්ම කරන්න ඕනේ පළවෙනි දේ තමයි පුතේ ඒ බලන තැන ඉඳන් පුතේ ඇස් මට්ටම ලකුණු කිරීම. පළවෙනි පියවර තමයි පුතේ ඒ මිනිස්සයා බලන තැන ඉඳන් ඇස් මට්ටම ලකුණු කිරීම. දැන් ගානක් මම දෙන්නම් පුතේ, මේ ගාන කියව ගන්න. මම මේ ගාන දැන් හදන්න යන්නේ. හරි, හොඳ ළමයි ටික වගේ පුතේ මේ ගාන හරියට තේරුම් ගන්න ඕනේ. සා හොඳ ළමයි ටික වගේ මෙන්න මේ ගාන කියව ගමු අපි එකට. ඔන්න බලා ගන්න. මෙන්න මේ ගාන මම මේ ටියුට් එක දාන්නම්. මේක පුතේ ලස්සන ටියුට්, මේ හොඳ ගණන් ටිකක් තියෙන ටියුට් එක මම දාන්නම්. මේ කතා කරන ගාන බලා ගන්න. ගානේ කියනවා පුතේ ඒ සිට, ඒ සිට කියද්දි පුතේ අනිවාර්යෙන් ඌ බලන්නේ ඒගේ ඉඳන්. ඔන්න ඒ සිට කියද්දි බං ඒගේ ඉඳන් බලන්නේ. හරි, කියනවා ඒ සිට එක්ස් අවරෝහණ කෝණය. ඒ කියන්නේ බං ඒ සිට පුතේ එක්ස් දිහා බලනවලු. ඒ කියන්නේ බං මෙන්න මෙහෙම මගුලක් බලන. මම අදලා පෙන්වන්න දැන් මම නිකන් මේ ගාන කියවන්න. අවරෝහණ කෝණය 40ක්ලු. මම මේක කැදලා පෙන්වන්න තව පොඩි පොඩි ඩාන. ඊළඟට කියනවා එක්ස් සිට ඩී අවරෝහණ කෝණය. ඒ කියන්නේ මෙතන ඉඳන් බං ඩී දිහත් බලනවලු. ඒකේ ආරෝහණ කෝණය 65යිලු. ඔන්න පුතේ කතාව මම බෝඩ් එකේ ගාන හදන්න යන්නේ. හොඳට බලා ගන්න, මුකුත් කරන්නේ. හරි, ගානේ මගේ පුතේ කියලා තියෙන මෙන්න මෙහෙම කතාව. බට නවත්තපන් දශමයට මේ වෙලාවේ යකු ලකුණු දෙකක් නේ කියලා වෙන්නේ බං ගැස්සුනොත් එහෙම. ඒක නිසා පුතේ හොඳ ළමයි ටික වගේ බලා ගන්න මේක හරියට. හරි, ඔන්න පුතේ අපිට දීලා තියෙන රූප සටහන ඕක. හරි, ඔන්න රූප සටහන නම් මගේ පුතේ දීලා තියෙනවා. ඔන්න ඕක තමයි දීලා තියෙන රූප සටහන මේ. හරි, ගානේ කියනවා බං මෙතන ඒ කියලා, ඊළඟට මෙතන බී කියනවා, මෙතන පුතේ එක්ස් කියලා දීලා තියෙනවා, මෙතන පුතේ සීඩී. හොඳට අහගන්න පුතේ, පළවෙනි වගන්තියෙන් කියන්නේ ඒ සිට කියලා. පුතේ මම කිව්වා මොකක් හරි තැනක ඉඳන් බලනවා නම් පළවෙනි පියවර තමයි පුතේ ඇස් මට්ටම ඇදීම. උඹලා කරන පළවෙනි වැරද්ද තමයි පුතේ ඇස් මට්ටම ලකුණු කරන්න නැතිකම. ඒක නිසා පුතේ හොඳට මතක තියාගන්න ඔන්න පුතේ ඇස් මට්ටම මං අන්න. ඇයි සර් මෙතන ඇස් මට්ටම ඇදී? අකෝ ඒකේ සිට තමයි බලන්නේ. මොන දිහාද? එක්ස් දිහා. එහෙනම් පුතේ දැන් ඔන්න ඒකේ ඉඳන් එක්ස් පුතේ රේඛාවක් අඳින්. ඇයි සර් අඳින්නේ? ඇයි බං ඒ සිට පුතේ එක්ස් දිහානේ බලන්නේ ඔන්න රේඛාව යනද? පුතේ දැන් මෙතන හොඳට අහගෙන වැදගත් කතාව. පුතේ අවරෝහණ කෝණ ආරෝහණ කෝණ පෙන්න මේ කෝණ වර්ග දෙකම පුතේ ලකුණු කරන්නේ ඇස් මට්ටමේ සිට පුතේ ඉහළටයි ඇස් මට්ටමේ සිට පහළටයි. පුතේ හොඳට මතක තියාගනින් ඇස් මට්ටම තමයි දරුවනේ මෙතන ප්‍රධානම කතාව. ඇස් මට්ටමේ ඉඳන් උඩටයි ඇස් මට්ටමේ ඉඳන් පහළට තමයි පුතේ ආරෝහණ කෝණ අවරෝහණ කෝණ ලකුණු කරන්නේ. එහෙනම් මගේ පුතේ දැන් ඒකේ ඉඳන් පුතේ x දිහා බලනවා නම් අවරෝහණ කෝණයක් මයින්නේ ඇස් මට්ටමේ ඉඳන් තියෙන කෝණ. එහෙනම් බෙන්න මේ කෝණය තමයි පුතේ අවරෝහණ කෝණය වෙන්නේ. එහෙනම් මගේ පුතේ බෙන්න මේ කෝණේ අවරෝහණ කෝණය අපිට දීලා තියෙනවා අංශ 40ක් කියලා. සමහර උන් කියලා අරිනවා පුතේ බෙන්න මෙතනින් 40යි අපට සිදි වෙන්නේ. පුතේ උඹලා කරන වැරද්ද තමයි ඇස් මට්ටමේ සිට මනින කෝණය තමයි පුතේ 40ක් වෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඔන්න පුතේ පළවෙනි කතාව. හරි, ඊළඟට දෙවෙනි කතාව. පුතේ දෙවෙනි කතාවෙන් කියනවා x සිට d බලනවලු. එහෙනම් පුතේ මෙතන ඉඳන් තමයි ඌ බලන්නේ. එහෙනම් අනිවාර්යෙන් බං x ඉඳන් බලනවා කියන්නේ මේක තමයි පුතේ ඌ ගැස් මට්ට. හරිනේ බං, ඒක ඉඳන් කොහාටද බලන්නේ? d දිහා. එහෙනම් පුතේ රේඛාවක් නැහම x ඉඳන් d දාන්න ඕන පුතේ. රේඛාව යනවා යනවා. දැන් මොකද්ද? ආරෝහණ කෝණ 65යි. එහෙනම් ඇස් මට්ටමේ ඉඳන් මනින කෝණය ඇස් මට්ටමේ ඉඳන් මනින කෝණ කියන්නේ මේ කෝණ. එහෙනම් පුතේ බෙන්න මේක තමයි ඔය 65ක් කියන පුතේ ආරෝහණ කෝණය වෙන්නේ. ඔන්න මගේ පුතේ ඕක තමයි කතාව වෙන්නේ.
ඕකේ පුතේ බරක් දෙන වැදගත්ම තැන තමයි මගේ රත්තරන් පුතේ මෙන්න මේ අවරෝහණ කෝණ කියන කතාව හරියට පුතේ තිත රඳිනවා නම් මුලින් ඇස් මට්ටම ඇඳලා ඊළඟට තමයි පුතේ ලකුණු කරන්න ඕනේ පොඩේ. ඕක තමයි පුතේ කතාව. ඔච්චර. හරිද ඔය කතාව? ඔන්න පුතේ ආරෝහණ කෝණ අවරෝහණ කෝණ කතාව. තේරුණාද හැමෝටම පුතේ පැහැදිලිද? හරිද? හරිද? හරි ඉක්මනින් මැසේජ් දාන්න බලන්න මේක තේරුණාද පැහැදිලිද කියලා ඉක්මනින් දාන්න මැසේජ් එකක් පුතේ. මම ආසයි උඹලගෙන් මේ මැසේජ් එක බලාපොරොත්තු වෙනවා පුතේ. මොකද අපි සතුට තියෙන්නේ මේකෙන් ඕගොල්ලෝ පුතේ ඕගොල්ලෝ හරියට ඉගෙන ගන්නවා නම් ඕගොල්ලෝ හරියට පුතේ තේරුම් ගන්නවා නම් ඒක තමයි අපි සතුට තියෙන්නේ. ඒක නිසා පුළුවන් නම් ඉතින් මැසේජ් එකක් දාන්න සර් මට තේරුණා. හරි මොනවා හරි පුතේ දෙයක් දාන්න ඉතින් ඒක මට හොඳයි ඒක හරියට. හොඳයි ඔය තියෙන සුපි. හරි පුතේ හරි ආසයි ඔහොම බලන්න මොකද ඔයගොල්ලෝ වැඩ කරනවනි කියලා. ඔහොම පුතේ වැඩ කරගෙන යන්න බය වෙන්න එපා. දැන් ලකුණු හතරක් හදාගත්තා. සතුටු වෙන දැන් සතුටු වෙන සිරාවට උඹලා පුතේ ආතල් මේ සිරාවට මේකේ ආතල් එක උඹලා ගන්න නෑ බත්. උඹලාගේ වැරද්ද තියෙන්නේ ඒකයි. පුතේ මොනවා හරි දෙයක් ඉගෙන ගත්තාම මොනවා හරි දෙයක් පුළුවන් වුණාම සතුටු වෙනවා. දැන් ඇත්තටම දරුවෝනේ දැන් උඹලා අවංකව සතුටු වෙන්න ඕනි. චක්කෝ දැන් මට මේ ගණන් දෙක හදන්න පුළුවන්. මේක ගොඩදා ගන්න පුළුවන් කියලා පුත සතුටු වෙනවා. එතකොට පුතේ ටිකෙන් ටික ලකුණු ටික එකතු කරගන්න. එතකොට පුතේ බැරි වෙන්නේ මේක මහන්සි වෙලා පුතේ ටික ටික එකතු කරගත්තොත් දරුවනේ ඕගොල්ලන්ට පුළුවන්. මේක එකපාර පුතේ ලකුණු 100ක් මේ ලකුණු 50කට එකතු කරගන්න බෑ. අපි ටික ටික එකතු කරගමු පුතේ. මහන්සි වෙලා වැඩ කරමු පුතේ ටික ටික කරගත්තොත් ඕගොල්ලෝ නොදැනුවත්වම දරුවනේ අර ලකුණු පුතේ 80කට 90කට යන්න බැරි වෙන්නේ. ඒක නිසා ටික ටික පුතේ ලකුණු එකතු කරගන්න. මේ දේවල් මේක මාරු වටේ ලකුණු දෙකක් මේ බලති. හරි. මම ඕගොල්ලෝ ගාන දෙන්න යන්නේ. හරි. හරියට ඉගෙන ගත්තා නම් දැන් මම මේක ඇඳලා තියෙන ඕගොල්ලෝ හරි. මම මේක අහන ඊළඟ ප්‍රශ්නේ. හරියට ඉගෙන ගත්තා නම් මේක ලකුණු කරන්න ඕනේ. මම මෙහෙම ප්‍රශ්නේ මේක වගන්තියක් දාන්න. ඕගොල්ලෝ අඳින්න ඕනේ. මේක පිටපත් කරගන්න ඉක්මනින්ම මම ඔන්න දෙන ගාන මේක. මම කියනවා මෙහෙම. ඒ සිට මම මේක ලකුණු කරන්න ඕනේ. ඒ සිට ඩී පෙනෙන හරියට ඇඳුත් ගොඩ පෙනෙන අවරෝහණ කෝණය අවරෝහණ කෝණය අංශක 30 කී කියලා කියන ලකුණු කරහම් බලන්න ඉක්මනින් බලමු අපි කට්ටිය ලකුණු කරයිද කියලා හදන්න ගන්න. මේක ෂණික ඇඳ ඩී සිට ඒ පෙනෙන අවරෝහණ කෝණය. හා බලමු අපි හරියට ලකුණු කරයිද කියලා. ලකුණු කරොත් වැඩේ සුපිරියට තේරිලා තියෙනවා. හැබැයි වැරදුනොත් නම් කල්පනාවෙන් ඉතුරු ටික හදා ගන්න ඕනේ. මාරු. එද පෙවුම් ඉන්නවා මාරු. ඒ තියෙන්නේ. ඇඳලා තියෙනවා. ඉවරයි. සුපිරියි. කො ලකුණු කරමු. ඉවර. හරි. දැන් ඇති වෙලාව ඈ. වෙලාව ඇති. හරි. ඇතිනේ වෙලාව. හරි. වැඩ නවත්තන්න රසමෙට. හරි. පොතේ දැන් අපි ඉගෙන ගත්ත ඩී ගේ ඉඳන් බලනවා නම් අනිවාර්යෙන් මම මොකද්ද මුලින්ම කිව්වේ? ඩී ගෙන් ඇස් මට්ටම ලකුණු කරන්න ඕනේ. හරි. ඔන්න බලන්න. පුතේ ඔන්න ඇස් මට්ටම ලකුණු කරන බලන්න නවත්තපො. හරි. පුතේ ඔන්න ඇස් මට්ටම. ඩී ගේ ඇස් මට්ටම හරි. දැන් ඩී ගේ ඉඳන් අපිට මං ගැදේවා. හරි. පුතේ ඩී ගේ ඉඳන් දරුවනේ ඒ දිහා බලන්න. එහෙනම් පුතේ ඩී ඒ ලෑ කරන්න එපා. ඔන්න මම මේකත් යා කරා. හරි. දැන් මොකද්ද? පුතේ ඩී ගේ ඉඳන් ඒ දිහා බලන අවරෝහණ කෝණයනේ මම කිව්ව මොනම ගොල වුණා අබෙන්න මෙතන පුතේ ඇස් මට්ටමේ ඉඳන් ලකුණු කරපන් කියලා. එහෙනම් වෙන්න මේ කෝණේ තමයි පුතේ අංශක තියෙන්නේ. මේක තමයි පුතේ අංශක. ඕක හරියට ඇඳනම් බං සිරාස පිටි. ඔන්න පුතේ කතා. හරි ඇඳනම් මර. හරි පුතේ. දැන් බලන්න ඕගොල්ලන්ගේ හරිද වැරද්ද කියලා.
හරිනම් සුපිරි. ආයේ මායි මුකුත් ඕන්නේ ආරෝණ අවරෝණ කතාව හරි. කොබන් හරි කට්ටි. මේක හරි සර්. මගේ හරි. කො මාර්. ඔයදීන් මාර් සුපිරි ඈ. මරු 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 මරු. ඔයදීන් බැරි වෙන්නේ නෑ බං මොන දේ වුණත් පුතේ බැරි වෙන්නේ නෑ. හරියට ඉගෙන ගන්නව නම් හරියට පුතේ තේරුම් ගන්නව නම් බැරි වෙන්නේ. මෙතනින් එහාටවත් අපි හරියට වැඩ ටික කරගමු. හරි නේද පුතේ? හරි එහෙනම් පුතේ ඔන්න මගේ දරුවනේ කතාව. හරි පුතේ ඔකයි කතාව. හරි මගේ පුතේ හරි. අද පාඩම් හරි. ඇති. හරි. ඔන්න පුතේ අපි ලකුණු හතරක් මේ වෙනකොට එකතු කරගෙන තියෙන්නේ. ඊළඟ කතාව මම කියලා දෙන්න යන්නේ වැඩ නවත්තන්න ඕනේ මුකුත් කරන්නේ. අහගන්න මගේ රත්තරන් පුතේ. හරි අපි යනවා දරුවනේ ඊළඟ කතාවට. ඊළඟ කතාවම කියලා දෙන්නම්. දෙන්න මේ කතාවෙන් ගොඩක් යවුන් දන්නේ නැති හැමදාම වගේ එන කතාවක්. අපි උන්නම් ගොඩාක් දන්නවා. මගේ දීර්ඝ ක්ලාසෙ උන්නම් ගොඩාක් දන්නවා. ඒවක ගණන් හදලා තියෙනවා කියලා තියෙනවා. උන්ට කටපාඩම් වෙලා තියෙනවා. දෙන්න මේ කතාව පුතේ. ඊළඟ කතාව ඊළඟ ලකුණු දෙකේ කතාව අහගන්නකො පුතේ. අපි දැනගන්න ඕනේ පුතේ ඊළඟ කතාව තමයි වෙන්න මේ සීන් එක මොකක්ද සර්. පුතේ සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨයේ කතාව. සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨයේ කතාව අහගන්න පුතේ. මේක හොඳට අහගන්න පුතේ. මේ කතාව විභාගෙට අනිවාර්යෙන් එනවා බං. හේතුව අවුරුදු ගාණක් දැන් අලුත් සිලබස් එකේ අවුරුදු 6ක් හයක් විතර පුතේ හැමදාම අහන ප්‍රශ්නයක් අහගන්න. හරි පුතේ වක්‍ර පෘෂ්ඨයේ කතාව අහගන්න පුතේ. සිලින්ඩරයක තියෙනවනේ බං මෙහෙම කතාවක්. සිලින්ඩරයක් කියන්නේ බං 17 එක මතක් කරගනින්කො. ඔන්න 17 එකක් තියෙනවා. 17 කියේ පුතේ අරය R උස H කියලා දෙන්න. පුතේ වෙන 17 එකක්. මේ 17 එකේ පුතේ අපි කොලේ ගලවල ගන්න එළියටද කොලයක් තියෙනනේ මං අලවල වටේ. එතකොට පුතේ මම අන්නේ කොලේ ගලවල ගන්නවා බං දෙන්න මේ කෑල්ල විදියට ගන්න ඕන පුතේ කතා. පුතේ දෙන්න මේක තමයි පුතේ වක්‍ර පෘෂ්ඨය වෙන්නේ. ඔන්න ඔය කොලය තමයි පුතේ වක්‍ර පෘෂ්ඨය වෙන්නේ. ඕක තමයි කොලය. එතකොට මගේ පුතේ දෙන්න මේකට කියනවා මගේ පුතේ වක්‍ර පෘෂ්ඨය කියලා. මේකේ මිනුම් ගැන පොඩ්ඩක් බලමු. පුතේ මෙතන උස H නම් අනිවාර්යෙන් මේකේ උසත් පුතේ අනිවාර්යෙන් H වෙනවා. හරිනේ බං. පුතේ දෙන්න මේ දිග මතක් කරගනින්. පුතේ අලෝකම් කොලේ මේකේ අලෝකෝ අලෝකම් පුතේ කතාව. මේ අලෝකම ඇලෙව්වොත් පුතේ දෙන්න මේ ධාරය නේද බං මේක වෙලා තියෙන්නේ. තේරෙනවද යකෝ මේ කොලේ ඇලෙව්වොත් බං දෙන්න මේ ධාරය තමයි පුතේ මේ දිගට තියෙන්නේ. පුතේ අරය ආරුණ වෘතයක් නේද බං මෙතන වටේ තියෙන්නේ. එහෙනම් මගේ පුතේ බෙන්න මේක තමයි 2 pi r වෙන්නේ. ඇයි බං අරය ආරුණ පුතේ වෘත කෑල්ලක් තමයි බං මෙතන තියෙන්නේ. එහෙනම් මගේ පුතේ බෙන්න මේකේ පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය තමයි. එහෙනම් වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමාන වෙනවා පුතේ ඍජු කෝණාශ්‍රයක් නේ දිග වැඩි කිරීම ඵල. එහෙනම් පුතේ 2 pi r H වෙනවා. මේ සූත්‍රය මතක තියාගන්න ඕනද? අනිවාර්යෙන් ඕනේ බං. මේකෙන් තමයි පුතේ ප්‍රශ්නේ අහන්නේ. ඔන්න මගේ පුතේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි 2 pi r H කියලා. පුතේ හොඳට අහගෙන වැඩ නවත්තපන්. මේක වැදගත් දේවල් තියෙන වැඩ නවත්තපන්. රශමෙට සිරාවට මේ වෙලාව වැඩ කරවත්තපන්. රශමෙ හෙල්ලෙන් දාත්තප සිරාව නවත්තපන්. හායි පුතේ පින්න මේ කතාවේ ගණන් එන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා පුතේ. අහගන්න පුතේ එතකොට වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි මෙන්න මේ පුතේ 2 pi r h දිග වැඩි කිරීම ඵල. මේ සූත්‍රය අනිවාර්යෙන් මතක 2 pi r h 2 pi r h 2 pi r h එක. එතකොට පුතේ සර් ගණන් එන්නේ කොහොමද? පුතේ ඕකි ගණන් එන ආකාර දෙකක්. එකක් තමයි පුතේ r දීලා හොඳට අහගෙන පන්. පුතේ අරය දීලා උස දීලා H H H උස දීලා පුතේ ගාන හදන්න එන්න පුළුවන්. එක්ක දරුවනේ බෙන්න මේ කතා වෙන වෙනම දීලා පුතේ ගාන හදන්න එන්න පුළුවන්. ඒ වගේම
තවත් විදිහකට පුතේ මේක එන්න පුළුවන් මේ ගොඩක් ඇවිල්ලා නෑ බං එන්න පුළුවන් කතාවක් නේ බෙන්න මේ පුතේ 5R සහ පුතේ H වෙන වෙනම කඩලා එන්න පුළුවන් ඒ කියන්නේ පුතේ මේ තියෙන්නේ පරිධිය මේ තියෙන්නේ පුතේ උස එතකොට පුතේ උඹලට තේරෙනවද ගාන මෙහෙම හැදෙන්න පුළුවන් කියලා පුතේ ගානක කොහෙ හරි තියෙනවනම් පරිධිය දීලා උස දීලා අපිට එකපාර අහන්න පුළුවන් වක්‍ර පෘෂ්ඨ වර්ග ඵල උදාහරණයක් ගත්තොත් මෙහෙම හිතපන් උදාහරණයක් මේවා කියනවා මට කියවන්න මට ඔන්න කියනවා පරිධිය වෘත්තයක පරිධිය 20 සෙන්ටිමීටර වේ කියනවා නිකම් පොඩි උදාහරණයක් උස 5 සෙන්ටිමීටර වේ කියනවා අපින් අහන්න බැයිද වක්‍ර පෘෂ්ඨ වර්ග ඵලය පුළුවන් එහෙනම් මට කියපන් මේ වක්‍ර පෘෂ්ඨ වර්ග ඵලය කීයද හා මට කියපන් වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය කීයද? ඇති දෙයක් නෑ දෙයියෝ. පුතේ මේ පරිධිය වාරයේ උස. පරිධිය වාරයක් පුතේ උස ගන්න පුළුවන්. එහෙනම් මගේ දරුවා නෙමේ බලන්න මගේ පුතේ මෙන්න බේම් පුතේ පරිධිය ඒක උසෙන් වැඩි කරා නම් හරි. එහෙනම් මගේ පුතේ මෙන්න මේ 20 වැඩි කිරීම පුතේ පහ උත්තරේ කීයද? යකෝ වර්ග සෙන්ටිමීටර යකෝ පෘෂ්ඨ වර්ගඵලයක් බං. මොකද්ද පුතේ උත්තරේ? 100යි වර්ග සෙන්ටිමීටර වෙන ඔන්න මගේ පුතේ එන්න පුළුවන් කතාව මම මේ කියපු කතාව සිංහල තේරුණා ඉස්සලා සිංහල තේරුම් ගන්න ඕනේ මට කියපම් මේ දෙක වෙන වෙනම පුතේ කතා දෙක තේරුණාද කියලා ගාන එන විදිය වෙනස් පුතේ මේ කතා දෙකෙන් එන්න පුළුවන් කියලා තේරුණාද ඔව් වෙදින් ඔව් හරිද පුතේ මේ කතා ටික තේරුණානේ හරි ඔන්න මගේ දරුවනේ කතාව අපි යනවා දරුවනේ ගානක් හදන්න වැඩ නවත්තන්න මුකුත් කරන්නේ හොඳ ළමයි ටික වගේ පුතේ බලාගෙන හොඳ ළමයි ටික වගේ අහගෙන ඉන්න ඕනි. හරි. මම දෙනවා පුතේ ගානක්. මෙන්න මෙහෙම හොඳ ළමයි ටික වැඩනවා. වැඩ නවත්තම දශමයට. අර මේක ලියාගෙන ලියාගෙන පුතේ ඉක්මන්න. ඕන්නම් ලී. දෙන්නම් පුතේ ඕන්නම් ලියා ගන්න ගන්න. හා ඉක්මන්න පුතේ. හා. ඉක්මන් ඉක්මන් ඉක්මන්. ඊට පස්සේ අපි ගණන් දෙක තුනක් හදමු. ඉක්මන් හදමු ඈ. වැඩි වෙලා දෙන්නේ නැහැ පුතේ ඉක්මනින් ලියාගමු මම ඊට පස්සේ ගණන් දෙකක් දාන්නම් බෝඩ් එකේ හදන්න ගන්න ඕනේ ඔයගොල්ලෝ පුතේ පෘෂ්ඨ වර්ගඵලය පෘෂ්ඨ වර්ගඵලය වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ඔන්න පළවෙනි ගාන දාලා හදන්න බලන්න පළවෙනි ගාන දැම්ම හදන්න ගන්න පුතේ බලන්න හරි හදන්න බලන්න ඕන ගණන් දෙකක් තියෙනවා හදමු බලන්න හදන්න පුළුවන් ඈ හදන්න ගන්න බලන්න පස්සන කතාවක් හරියට තේරුම් ගත්තා නම් ওই ගණන් දෙක හදන්න පුළුවන් ඇති ඔය වගේ ගණන් එනවා ඊට වඩා චොර ගණන් පොඩි ගණන් ඉන්නේ ඈ විභාගයට ඇවිල්ලා තියෙනවා ඒක නිසා හදමු බලන්න ওই ගණන් දෙක හදමු පුතේ කතාවක් ආර් සහ
පුතේ උස ඉච් කතාවෙන් දීලා තියෙන්නේ අනික පුතේ පරිදිය වාර උස කතාවෙන් දීලා තියෙන්නේ හරියට තේරුම් ගන්න හඳුන් බලන්න හොඳයි හරිද? හැදුවද? ලේසි ඉවන් එක තමයි බලන්න පුතේ හරි. පුතේ එක ගානක් හද මේ බලන්න. මම හදනවා පුතේ. ආගන්. පුතේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි මොකද්ද සූත්‍රය? පුතේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි 2 pi r h. පුතේ මෙතන අරය තියෙනවා උස තියෙනවා එහෙනම් මේකට දාලා ගන්න එනවා පුතේ. එහෙනම් වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සමානයි 2 pi කියන්නේ පුතේ 7 22යි r කියන්නේ අරය පුතේ 7යි උස කියන්නේ පුතේ h කීයද h 10යි හරි ලේසි සුළු කරමු මේ හතට මේ හත කැපුණ පුතේ එහෙනම් අවසානට එනවා දෙවරක් 22 පුතේ 44යි ඒක 10 වැඩි කරපුවාම 440යි පුතේ වර්ග සෙන්ටිමීටර කියලා පළවෙනි ගාන හරි පොඩි ගාන හරි ලේසි කතාවක් පුතේ අමාරු අමාරුවක් නෑ බං ඒ ගාන මේ කතාව මරු පුතේ අහගන්න ගානේ කියනවා බං වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය පුතේ 660යි ලු හරි එහෙනම් වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයේ සූත්‍රය ලියමු 2 pi r h පුතේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය 660ක් කියලා ඒගොල්ලෝ දීලා තියෙනවා ඊළඟට පුතේ ලස්සන කතාව පරිධිය 22යි ලු එහෙනම් මගෙනත් තරම් පුතේ වෙන මේ අගය දිඩි පිටින් දීලා තියෙන 22ක් කියලා ඕක 22යි නම් මගේ පුතේ මෙතන 22 ආදේශ කරනවා වැඩි කිරීම උස කතාව ඔන්න පුතේ කතාව අපෙන් අහන්නේ පුතේ එච් අගය එහෙනම් 22 න් දෙපැත්තම බෙදුවා නම් හරි එහෙනම් එච් සමානයි පුතේ කියද 22 ට 22 ඒවා 1යි 66 22 වගේ 3යි එහෙනම් උත්තරේ නා පුතේ 30යි සෙන්ටිමීටර ඔන්න මගේ පුතේ ඔන්න ඔක තමයි පුතේ එහෙනම් වක්‍ර පෘෂ්ඨයේ කතාවෙන් අඩුපාඩු හදාගන්න ඔන්න පුතේ සීන් එක හරි නේද පුතේ අඩුපාඩු හදාගන්න කොපමණ ගණන් දෙකම හරි කට්ටි සර් ගණන් දෙකම හරි සර් පරිමිතිය කියලා දෙන පරිමිතිය නෙමෙයි දෙන්නේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය බක් පුතේ පරිමිතිය නෙමෙයි පරිධිය මේක මේක පුතේ පරිධිය මේක පරිධිය මේකට පුතේ කියන්නේ පරිධිය කියලා පරිමිතිය කියලා දෙන්නේ නැහැ පුතේ පරිධිය දෙන්නේ හරි නේද පුතේ හරි මරු සුපිරි හරි මගේ දරුවනේ ඔන්න පුතේ අපි තුන්වෙනි කතාවත් ඉගෙන ගත්තා දැන් ලකුණු කීයද දැන් ලකුණු එකතු කරලා ලකුණු ගාන කීයද දැන් දැන් ලකුණු 6යි දැන් ලකුණු පුතේ 6යි සතුටු වෙන්න දරුවනේ ඔයගොල්ලෝ ලකුණු 6ක් දැන් එකතු කරගෙන තියෙන්නේ මහ ලොකු වෙලාවක් ගියේ නෑ නේද ඕනනම් පැය විනාඩි 40ක් විතර යන්න ඉතින් 40ක් 45ක් යන්න ඉතින් පුතේ ඔන්න අපි ලකුණු 6ක් එකතු කරගත්තා හරි ඊළඟ කතාව දරුවනේ හොඳ ළමයි ටික වගේ අහගන්න පුතේ මුකුත් කරන්නේ දෙන්න මේ ගාන දෙන්නම් බාන්න මේ ගාන මෙන්න මේ කතාවෙන් සෙට් කරන්න නේද බලන්න මේ ගාන පුළුවන් කට්ටිය බලන්න අතුස්සන්න බලන්න සර් මට මේ ගාන පුළුවන් බලන්න මේ අතුස්සන්න බලන්න මෙන්න මේ 6 වෙනි ගාන හදන්න පුළුවන් අතුස්සන්න බලන්න දැන් මෙන්න මේ කතාව තමයි කියලා දෙන්න යන්නේ හා අතුස්සන්න බලන්න මේක පුළුවන් කට්ටිය සර් මට මේක පුළුවන් කො පුළුවන් කට්ටිය මේ ගාන හදන්න පුළුවන් කියන කට්ටිය මට බලා ගන්න ඕනේ කී දිනකට පුළුවන්ද කියලා මේ ගාන හදන්න කො බලන්න දැන් මං හදන්න යන්නේ මෙන්න මේ කතාව පුතේ කො බලන්න පුළුවන් කට්ටිය මේ ගාන හදන්න හරි
හරි එහෙනම් මගේ දරුවනේ අපි කතාවට යන්න යන්න හරි අහ ගන්න වගේ පුතේ යන්න වත්තල හොඳ ළමයි ටික වගේ අහගන්න අහගන්න සර් මේ ගාන පැටලෙනවා කියන්නේ මේ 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 කතාවද පුතේ කිව්වේ උමේෂ පුතේ ඔයා කියලා තියෙන මේ ගාන පැටලෙනවා කියලා කිව්වේ මේ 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 දැන් අපි පෙන්නපු ගානද ලඝු ගාන පැටලෙනවා කියලාද කිව්වේ ඈ පුතේ ලඝු හොරේ හරි හරි ලඝු ගාන තමයි කියලා දෙන්න යන්නේ වැඩ නවත්තලා අහගන්න පුතේ ලඝු වල මහා ලොකු කතාවක් නෑ පුතේ සරල පොඩි දේවල් ටිකක් තියෙන හොඳ ළමයි ටිකව ගහගන්න පුතේ ලඝු වල මෙහෙම සීන් එකක් තියෙන්නේ මුකුත් කරන්නේ අහගන්න මං ගණන් දෙක තුනක් හදනවා පුතේ හොඳ ළමයි ටිකව ගහගන්නකෝ හරි ලඝු කතාවේ පුතේ තියෙන්නේ හරි පොඩිම පොඩි දෙයක් තියෙන්නේ මෙන්න මේ කතා ටික පුතේ මොකද්ද පුතේ අපි ලඝු වල දැනගන්න ඕනේ ලඝු ආකාරය සහ පුතේ දර්ශක ආකාරය කියන කතාව මේ බලන්නකො මේ තියෙන්නේ පුතේ ලඝු ආකාරයෙන් ලියලා මේක පුතේ දර්ශක ආකාරයෙන් ලියන්න දැනගන්න ඕනේ තව උදාහරණයක් ගන්න හොඳට බලාගන්න පුතේ ඔන්න ගණන් දෙකක් දීලා තියෙන ලඝු ආකාරයෙන් ලියලා තියෙන්නේ පුතේ අපිට කියනවා මෙන්න මේක දර්ශක ආකාරයෙන් ලියන්න කියලා හරිම ලේසි මේ ගාන එන්නෙත් එහෙමයි ලඝු ආකාරයෙන් දින දර්ශක ආකාරයෙන් අහනවා දර්ශක ආකාරයෙන් දින ලඝු ආකාරයෙන් අහනවා මම උන් එක පැත්තක් කියලා දෙන්න යන එක පැත්තක් හරියට ඉගෙන ගත්තොත් තනිත් පැත්ත කොට දාගන්න පුළුවන් ඈ හරි පුතේ අහගන්නකො මේ ගානේ පුතේ දෙන්න මෙතන තමයි පුතේ පාදය තියෙන්නේ මෙතන පාදය තියෙනවා ඔය තියෙන පුතේ පාදය මම පාදය පුතේ මුලින්ම ලියනවා හරි හොඳ පුතේ පාදය දෙකයි මෙතන පාදය පුතේ ඒ පාදය ලිව්වා ඊළඟට පුතේ මේ බලන්නකො දෙකේ උඩ තියෙන්නේ අට ඒගේ උඩ තියෙන්නේ පුතේ බී මම මේ වෙන්නේ මේ කතාව ගැන නෙමෙයි දෙකේ උඩ තියෙන්නේ අට ඒගේ උඩ තියෙන්නේ පුතේ බී මම මොකද කරන්නේ පුතේ මෙන්න මේ ඉලක්කම් දෙක පුතේ මාරු කරනවා එතකොට පුතේ තුන යනවා දෙකේ උඩට එහෙනම් පුතේ තුන යන්නේ මෙතෙන්ට ගියාට පස්සේ දෙකේ උඩට එහෙනම් මම ලියනවා මෙතන පුතේ යපු ලියෙන්නේ මම එතන ලියනවා පුතේ උඩට යන කතාව දැන් මොකද වෙන්නේ අට යන්නේ මගේ දරුවනේ සමාන කිරීමෙන් එහා පැත්තට ඔන්න උත්තරේ කතාව එහෙනම් පුතේ උත්තරේ වෙන්නේ දෙකේ පුතේ තුන්වෙනි බලය සමාන 8යි කියලා. මේ බලන්න පුතේ පාදය එහෙම්ම ලිව්වා මේ ඉලක්කම් දෙක මාරු කරා තුන ගියා පුතේ දෙකේ උඩට ඊළඟට සමාන කිරීම එහෙම්ම ලිව්වා 8 යනවා පුතේ සමාන කිරීම මෙහා පැත්තට. ඔච්චර. දැන් මේක ලියමු. ඔන්න පාදය ඒ ලිව්වා ඉලක්කම් දෙක මාරු කරපන්කො පුතේ. එතකොට x යනවා පුතේ ඒගේ උඩට අන්න ගියා. ඊළඟට පුතේ සමාන කිරීම b යනවා දරුවනේ එහා පැත්තට එනං ඔන්න මගේ දරුවනේ ලඝු ආකාරයෙන් දර්ශක ආකාරයෙන් ලිව්වා ඒක හරි දැන් ඕකේ අනිත් පැත්ත ලියන්න යන්නේ බලාගන්න කතාව පුතේ අපිට ගානක් දෙනවා මෙහෙම දැන් හරි ලේසි දැන් උඹ දන්නවා පුතේ අපිට දෙනවා දෙකේ පහ සමානයි 32යි කියන අපි දැන් පුතේ ලඝු ආකාරයෙන් ලියන්න යන්නේ. ඔන්න ලියමු. පුතේ පාදය දෙකයිනේ. ඔයගොල්ලෝ දන්නවනේ දැන් පාදයනේ පුතේ ලියලා තියෙන්නේ. එහෙනම් මම ලියනවා නේද? ලඝු දෙකේ පාදයට දෙකේ පාදයට. හරි. දෙකේ පාදයට. දැන් මොකද වෙන්නේ මගේ රත්තරන් පුතේ? ඉලක්කම් දෙක මාරු කරන්න. ඉස්සල්ලා තිබුණා වගේ මාරු කරන්න. දැන් මොකද වෙන්නේ? 32 යනවා දෙකේ උඩට. 32 යන්නේ බං දෙකේ උඩට. එහෙනම් 32 යන්නේ මෙතෙන්. සමාන කිරීම එහෙම්මයි පහ යනවා පුතේ එහා පැත්තට එනවා උත්තරය වෙන්නේ ඔන්න පුතේ ඔක අවසාන පුතේ ගාන මම දශම ගණන් තරම් ලියනවා සර් දශම ගණන් භාග ගණන් මේක ලියන්න පුළුවන්ද ඔව් මේ මරහම මම ලියන එක පුතේ අපිට තියෙනවා බිංදුවයි දශම තුනේ භාගවෙනි බලය පුතේ මොකක් හරි එකක් දෙනවා x කියලා දෙනවා මේක ලියන්න පුළුවන්ද? ඔව්, ඔන්න බලන්න මම ලියනවා පුතේ. පාදය කීයද? 0.3. එහෙනම් මම ලියනවා ඔන්න බලන්න. ලඝු
බිංදුවයි දශම තුනේ පාදයට ඉලක්කම් දෙක මාරු කරන්න පුතේ x යනවා දරුවනේ මේකේ උඩට සමානයි භාගය යනවා පුතේ එහා පැත්තට සර් මේ ඍණාවත් අවුලක්ද නැහැ දශමාවත් නැහැ ඍණාවත් නැහැ ඕන දෙයක් පුතේ අවුලන්නේ අපි අර දන්න කතාව පුතේ හැම ලියාගන්න ඔන්න පුතේ ලඝු ආකාරය සහ පුතේ දර්ශකාකාරී කතාව අවසානයේ පුතේ දැනගන්න ඕන වැදගත් කතාවක් මේක තියෙනවා තව පොඩි කතාවක් පුතේ මෙන්න මේ අවසාන ලඝු කතාව පුතේ මෙන්න මේ කෙටි ක්‍රමය අපි දැනගන්න ඕන කතාව තමයි පුතේ අවසානයට මෙන්න මේ සීන් පුතේ මෙන්න මේ ලඝු 10 පාදයට කියන කතාව පුතේ අපිට කෙටි කරලා ලියන්න පුළුවන් ලොක් කියලා ඔන්න ඔය කතාව පුතේ දැනගෙන තියෙන්න ඕනේ කොහේ හරි තැනක පුතේ ලඝු 10 පාදයට කියලා තියෙනවා නම් අපිට කෙලින්ම ලොක් කියලා ලියන්න පුළුවන් මම උදාහරණයක් කියලා පෙන්නන්න හිතන්න පුතේ ලඝු 10 පාදයට x සමානයි පුතේ y කියලා දුණා කියලා මට මෙන්න මේ ලඝු 10 පාදය තියෙන තැනට කෙලින්ම ලොක් දානවා එහෙනම් මම කෙලින්ම ලියනවා මෙන්න මේ කෑල්ල අයින් කරලා log x සමානයි පුතේ y කියලා ඔන්න ඕක තමයි පුතේ මේ කෙටි ක්‍රමයේ කතාව කොයි හරි තැනක පුතේ log 10 පාදයට තියෙනවනම් අනිවාර්යෙන් log කියලා මතක තියාගන්න ඒ වගේම log කියලා කොහේ හරි තැනක තියෙනවනම් ඒක මතක තියාගන්න ලඝු 10 පාදයට තමයි උතන තියෙන්නේ කියලා ඔන්න මගේ පුතේ ඔච්චරයි ලඝු ආකාරය සහ පුතේ දර්ශක ආකාරය කියන කතාවෙන් පුතේ කෙටි ප්‍රශ්න වලට එන කතාව ඔච්චරයි කතාව මොනවා හරි තේරුණාද වැඩේ හරිද ඔන්න පුතේ ලඝු සීන් එක හරිද මගේ පුතේ මේක තේරුණාද පුතේ හරිද තාම මොනවද දැනගන්න තියෙනවද මේක හරිද කෝ බලන්න මේ කතාව හරිද වැඩේ තේරුණාද පොඩි මැසේජ් කැල්ල දාන්න බලන්න දන්නanse කෙටි ප්‍රශ්න හදන්න අවශ්‍ය තියෙනවා මරු සුපිරි ඔය තියෙන හොඳයි හරි මරු සුපිරි පුතේ කතාව ඔන්න දරුවනේ කතාව ඕන්න ලියාගන්න පුතේ ඊළඟට අපි ගණන් ටික බලමු හා ඉක්මනින් පුතේ ලියාගෙන නෝට් කරගන්න ඕනේ කට්ටිය නෝට් කරගන්න පුතේ ඊට පස්සේ ප්‍රශ්න බලමු ඈ ඊළඟට අපි අසලේ සාකච්ඡා කරමු ඉක්මනින් වෙන පුතේ මේකෙන් ප්‍රශ්න අහන්නේ ලඝු ආකාර දර්ශක ආකාර කතාවෙන් වෙන මුකුත් අහන්නේ පුතේ මේ දේවල් ටික දැනගන්න තිබුණා නම් හොඳටම ඇති අය වෙන ප්‍රශ්න බම් මේකේ අහන්න දෙ කතාවක් නෑ මං බය නැතුව උත්තර දෙන්න පුතේ ලඝු ආකාරයෙන් තිබුණු දර්ශක ආකාරයෙන් ලියන දර්ශක ආකාරයෙන් දුන් ලඝු ආකාරයෙන් ලියන එච්චරයි ඒක නිසා එහෙම ලියන්න පුතේ එතකොට ඉවරයි හරි මං පුතේ ප්‍රශ්න ටික බෝඩ් එකේ දාන්නම් ඈ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න ඕනේ මම බෝඩ් එකේ දාන්නම් ඕගොල්ලෝ ලියන්න උත්තර ටික අමාරු ගණන් ටිකක් තියෙනවා මාර්ගන් ටිකක් බය වෙන ගණන් ටිකක් තියෙන බය වෙන උත්තර ලියන්න දන්න විදිහට ලියන්න උත්තර ගාන දීලා තියෙනවා 10 ඍණ 2 සමානයි පුතේ 0.01 කියලා අපිට මේක ලියන්න කියනවා වෙන මේ විදිහට log කිස්තන සමානයි හිස්තන් දෙක පුරවන්න කියලා ඔන්න පුතේ පළවෙනි ගාන අපිට දීලා තියෙනවා ඕගොල්ලෝ ලියන්න බය නැතුව ලියන්න ඉතින් ඔච්චර අය බය වෙන්න දෙයක් නැහැ කතා හරි ඊළඟ ගාන ඊළඟට හොඳ ගණන් ටිකක් තියෙන්නේ නෝ විභාගෙ වෙන්න පුළුවන් දේවල් පුතේ දෙවනි ගාන දෙවනි ගානේ දීලා තියෙනවා පුතේ අපිට මෙන්න මෙහෙම log 20 සමානයි පුතේ කියලා තියෙනවා 1.3 බිංදුවයි 10 කියලා අපිට දීලා තියෙනවා මෙන්න මෙහෙම කිස්කොටුවයි 1.3 බිංදුවයි 1 සමානයි කිස්කොටුවයි බය නැතුව පුතේ ලඝු ආකාරයෙන් තියෙනවා දර්ශක ආකාරයෙන් ලියන්න දර්ශක ආකාරයෙන් තියෙනවා ලඝු ආකාරයෙන් ලියන්න එතකොට උත්තරය ඇවිල්ලා තියෙනකම් හරි කරමු බලන්න ඔන්න ගණන් දෙක හදලා ඉවර නම් ඉවරයි කියලා දාන්න බලන්න මේ ගණන් දෙවෙනි ගණන් මේක දෙවෙනි ගණන් මේක පළවෙනි ගණන්
ඉවරයි. හොඳයි. ඔය තියෙන. නියමල මේ මහලුකු වෙලාවල් දෙන්න ඕනේ ගණන් නෙමෙයි ඈ. මේක ඊසි නෝන්ඩි ගණන් නෙමෙයි. සර් මේ අනිවාර්යෙන් එනවා අනිවාර්යෙන් එනවා මේ අනිවාර්යෙන් එන ප්‍රශ්නේ අනිවාර්යෙන් ලඝු ආකාර දර්ශක ආකාර පුතේ හැම අවුරුද්දකම අහනවා. ගිය අවුරුද්දෙත් අහුවා. ඒක හරි ආගන්න පුතේ. හරි මේක අහන්න ඉක්මනටම පුතේ. පුතේ මෙතන පාදය 10යි නම් මගේ පුතේ මම ලියනවා මෙහෙම මෙවන් ලඝු 10 පාදයට ඉලක්කම් දෙක මාරු කරන්න පුතේ. එතකොට එනවා බලාගන්න පුතේ බලාගන්න බලාගන්න පුතේ මේක ලඝු 10 පාදයට හරි ලම්බු 10 පාදයට ඉලක්කම් දෙක මාරු කරපුවා වෙනවා පුතේ බිංදුවච බිංදුවයි එක සමානයි පුතේ ඍණ දෙකක් කියලා හරි හැබැයි එහෙමද ලියන්නේ නෑ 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 ඌන් කියන ලොග් කතාවෙන් ලියන්නේ නෑ එහෙනම් පුතේ වෙන ලොග් දාන්න එහෙනම් ලොග් බිංදුවච බිංදුවයි එක සමානයි ඍණ දෙක ඔන්න උත්තරේ මේ ගාන පුතේ මේ ගානේ දීලා තියෙන්නේ ලඝු ආකාරයෙන් දීලා තියෙන්නේ සර් මේක පාදයක් නෑනේ හැබැයි මම පාදයක් නැති වුණාට මේ ලොක් කියන කතාවේ තේරුම ගන්නවා ලොක් කියන්නේ පුතේ ලඝු 10 පාදයට කියලා අපි ගන්නවා එහෙනම් ලඝු 10 පාදයට 20 සමානයි පුතේ උත්තරය වෙන්නේ 1.3යි 0.1 කියලා එහෙනම් මගේ පුතේ දැන් අපි ළඟ පාදය තියෙනවා එහෙනම් පාදය 10යි ඉලක්කම් දෙක මාරු කරන්න පුතේ උත්තරය වෙනවා 1.3යි 0.1යි 0 සමානයි පුතේ ඔන්න මගේ පුතේ ලඝු ආකාර දර්ශක කතාව ඉවරයි. ඔක තමයි පුතේ ලඝු ආකාරي සහ දර්ශක ආකාරي කතාවෙන්. හරි. අඩුපාඩු තියෙනව නම් හදාගන්න. ඕක තමයි පුතේ ඒකේ අවසාන කතාව. හරි නේද? හරි ඔන්න පුතේ තව ලකුණු දෙකක් අපි ඉවර කරා දැන් පුතේ ලකුණු 8ක් අපි හදාගෙන ඉවරයි හරි නේද හරි මේ වැඩේ තේරුණාද පුතේ හැමෝටම පැහැදිලිද හරි කියන්න බාන මැසේජ් දාන්න බාන පුතේ මේක තේරුණාද කියලා හැමෝටම මේ කතාව පුතේ පැහැදිලිද තේරුණාද කියලා ඉක්මනින් මැසේජ් එකක් දාන්න බගේ පුතේ සමහර අය දාලා තියෙන දැන්ට 2 මන්ත් එකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා පුතේ විස්තර පුතේ ඔක්කොම දාන්න මේ මොන හරි දැන් හෙට පන්තියක් මගේ තියෙනවා බම් මගේ 2 මන්ත් ප්‍රෝග්‍රෑම් එකේ පුතේ හෙට පන්තියක් තියෙනවා මේ කැමති කට්ටිය පුතේ හදිස්සි දැන් හෙට සල්ලි දාන්න ඕනි උන් ඉන්නවනේ බා ඒක නිසා පුතේ මගේ මේ මේ ඔෆිස් නම්බර් එක පුතේ ලියාගන්න මේක මේකට පුතේ මැසේජ් එකක් දාලා 800 ඕන කට්ටිය පුතේ ඉල්ල ගන්න හෙට සම්බන්ධ වෙන්න ඕනේ පුතේ ඉන්න හෙට පුතේ රාත්‍රී 8ට පන්තිය තියෙනවා හෙට රිවිෂන් එකක් යන්නේ පුතේ හෙට රිවිෂන් දවස ඒක නිසා හෙට කැමති කට්ටිය සම්බන්ධ වෙන්න ඉක්මනින්ම 0.76යි 0.27යි 67යි 90 පුතේ 67යි 90 මේ නම්බර් එකට පුතේ මැසේජ් එකක් දාලා මේ විස්තර ඉල්ල ගන්න 0.76යි 0.27යි 67යි 90 මේ නම්බර් එකට පුතේ ඕන මැසේජ් එකක් දාලා මේ මුදල් ගෙවන විදිය අහගන්න පුතේ හෙට ලින්ක් එක වැටෙන්නේ පුතේ මාර්තු ගෲප් එකේ විතරයි අපේ 30 පුතේ තියරි ගෲප් එකේ විතරයි ඒක නිසා හෙට මුදල් ගෙවල සම්බන්ධයෙන් ඉන්නවන කැමති කට්ටිය ඉන්නව නම් පුතේ මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා අපේ මේ නම් විස්තර ඉල්ල ගන්න පුතේ කොහොමද මුදල් ගෙවන්නේ කියලා කැමති කට්ටිය ඉල්ල ගන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා හරි අහගන්න පුතේ හරි මේ කතාව ටික හරි සර් මාර්තු එකේ පීස් දුන් ඔව් මාර්තු ඔක තමයි පුතේ මාර්තු වලට මුදල් ගෙවල නැති කට්ටිය පුතේ කැමති කට්ටිය ඉන්නව නම් අපේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක පුතේ එකතු වෙලා කැමති කට්ටිය ඉන්නව නම් මේ නම්බර් එකට පුතේ 2 මන්ත් ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වෙන්න ඕනි කියලා මැසේජ් එකක් දාලා පුතේ මේ නම්බර් එකෙන් ඉල්ල ගන්න පුතේ account number එක දාන්න කියලා. එතකොට පුතේ විස්තර දායි ඈ. හරිද? ඊට අමතරව group වලට දාන්න පුතේ හදිසියේ හෙට දාන්න කැමති කට්ටිය ඉන්නව නම් මුදල් ගෙවල සම්බන්ධ වෙන්න කැමති කට්ටිය ඉන්නව නම් පුතේ ඉල්ල ගන්න ওই නම්බර එකට මැසේජ් එකක් දාලා ඉල්ල ගන්න පුතේ.
හරි ඕක තමයි පුතේ අපි වෙන කතාව. හරිනේ මං නම් ගුඩින් ලියන්නම් ඈ 076යි. විසිහතයි 67යි 90 මේ නම් එක පුතේ මැසේජ්. හරි හරි ඇති වෙන නවත්තන වගේ අතර පුතේ. හරි වෙනවා තමයි කරත්තර මුදේ වැඩ වැඩ අවසාන කතා ටික කියන්නේ. හරි අහගෙන දැන් ලකුණු 8ක් ඇවිල්ලා තියෙන්නේ. දැන් ලකුණු 8ක් හදාගෙන තියෙන්නේ බං. දැන් අපි යනවා පුතේ ඊළඟ ලකුණු දෙක හදාගන්න හොඳ ළමයි ටික වගේ අහගන්න. වැඩ නවත්තන්න ඕනේ මේ වෙලාවේ මුකුත් කරන්නේ වැඩ සම්පූර්ණයෙන් නවත්තලා අහගෙන ඉඳයි තියෙන්නේ. මුකුත් කරන්නේ බං වැඩ නවත්තම සම්පූර්ණයෙන් මගේ පුතේ හැමෝම. ඊළඟ වැදගත් කතාව පුතේ පරිමා කතාවෙන් අහන්නේ මේ කෙනු ප්‍රශ්නයක් අනිවාර්යෙන් එනවා. ඊට අමතරව පුතේ මේක රචනා ප්‍රශ්නකට උන වෙනවා. ඒක නිසා හොඳ ළමයි ටික වගේ අහගන්න පුතේ 10 වෙයි ලකුණ හදාගන්න යන්න. අහගන්න වැඩ නවත්තලා. හරි පුතේ වෙන්න මේ කතාව දරුවනේ අහගන්නකො. පුතේ අපි දැනගන්න ඕනේ ඊළඟ කතාව තමයි වෙන්න මේ කතාව. සිලින්ඩරයක සහ පුතේ බෙන්න මේ වගේ පුතේ ප්‍රිස්මයක පුතේ පරිමාව හොයන සූත්‍රය දැනගන්න ඕනේ. පරිමාව හොයන සූත්‍රය සහ පුතේ මේක හොයන විදි දැනගන්න ඕන. පුතේ මෙන්න මේ වගේ ඝනවස්තු වලට කියනවා ඒකාකාර හරස්කඩක් සහිත ඝනවස්තුවක් කියලා. මොකද පුතේ ඒකාකාර හරස්කඩක් සහිත ඝනවස්තුවක් කියලා. එතකොට මගේ පුතේ හොඳට අහගන්නකෝ. මොකද්ද මෙන්න මේ පරිමා කතාව? පුතේ ඒකාකාර හරස්කඩක් සහිත ඝනවස්තු වල පුතේ මෙන්න මේ වගේ ඝනවස්තු වල පුතේ පරිමාවට සූත්‍රයක් තියෙනවා. සූත්‍රය තමයි හරස්කඩ වර්ග පරිමාව කියන උපය. පරිමාව සමානයි හරස්කඩ පුතේ වර්ගඵලය වාරයක් උස නැත්තම් දිග කියලා. පුතේ මේක උස දාගන්නත් පුළුවන් පුතේ දිග කියලා දාගන්නත් පුළුවන්. ඕක තමයි පුතේ පරිමාවේ සූත්‍රය වෙන්නේ දරුවනේ වෙන්න මේකේ. මොකද්ද ඒකාකාර හරස්කඩක් සහිත පුතේ ඝනවස්තු වල වෙන්න මේ වගේ ඝනවස්තු වල පුතේ පරිමාව හොයන සූත්‍රය හරස්කඩ වර්ගඵලය වාරයක් උස නැත්තම් දිග කියලා. පුතේ දැන් අපි යමු සිලින්ඩරයට. සිලින්ඩරය ගත්තොත් පුතේ හරස්කඩ වර්ගඵලය කියන්නේ පුතේ වෙන්න මේ පුතේ වෘතකෑලි. ඒ කියන්නේ පුතේ හරස්කඩ වර්ගඵලය කියන්නේ පුතේ වෙන්න මේ අඩිය තියෙන පුතේ වෙන්න මේ කෑලි. ඒ වගේම ත්‍රිකෝණයේ හරස් වෙන්න මේ පුතේ ප්‍රිස්මයේ හරස්කඩ වර්ගඵලය කියන්නේ වෙන්න මේ පුතේ ත්‍රිකෝණ කෑල්ල. එතකොට පුතේ ඕගොල්ලන්ට තේරෙන්න ඕනේ සිලින්ඩරයක පරිමාව හොයනවා නම් වෙන්න මේ වෘත්තේ වර්ගඵලය වාරයක් පුතේ උස ගන්න ඕනේ. එතකොට පුතේ පරිමා වෙනවා වෙන්න මේ පුතේ වෘත්තේ වර්ගඵලය වාරය උසයි. ඒ වගේම වෙන්න මේ වගේ පුතේ ප්‍රිස්මයක් ගත්තොත් මේකේ පරිමා වෙනවා වෙන්න මේ ත්‍රිකෝණ වර්ගඵලය වාරයක් පුතේ දිග කිය. දැන් මවාගනින්කෝ මේ වගේ ත්‍රිකෝණ හෙන සෙට් එකක් තියෙනවා නම් මේක හැදෙනවනේ බං. අන්න ඒ වගේ පුතේ මේකේ වෘත්ත හෙන සෙට් එකක් තියෙනවා නම් මේ සිලින්ඩරය හැදෙනවා. අන්න ඒ වගේ පුතේ හරස්කඩ වර්ගඵලය වාරයක් පුතේ දිගෙනුයි උසෙනුයි තමයි පුතේ පරිමාව ගන්න. දැන් උදාහරණ කීපයක් හදන්න යන්නේ බලාගෙන ඉඳපන් වැඩ නවත්තපන් හරියටම. හරි පුතේ හිතන්නකෝ අපිට මේකේ අරය දෙනවා පුතේ මෙන්න මේ R කියලා උස දෙනවා පුතේ H කියලා. එහෙනම් පරිමාවට සූත්‍රයක් ගමු. ඔන්න පුතේ පරිමාව සමානයි හරස්කඩ වර්ගඵලය වාරයක් දිගනේ. එහෙනම් හරස්කඩ වර්ගඵලය කියන්නේ අරය R වුණ වෘතයක පුතේ වර්ගඵලය. පුතේ වර්ගඵලය වෙන්නේ phi R වර්ගය. ඇයි බං phi R වර්ගයේ වෘතයේ වර්ගඵලය වාරයක් පුතේ උස. එහෙනම් ඔන්න වගේ පුතේ උත්තරේ එනවා phi r වර්ග h කියලා. සර් කටපාඩම් කරන්න ඕනද? එපා. ජීවිතේට කටපාඩම් කරන්න එපා බං. තනියම හදලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ යකෝ මේ වෘතේ වර්ග ඵලය වාරයක් උස. කටපාඩම් නම් ජීවිතේට කරන්න එපා බං. මේ වෘතේ වර්ග ඵලය වාරයක් උස කියලා. පොඩි දෙයක්. දැන් අපි මේ කතාව පුතේ අපිට දෙනවා මෙන්න මේ ත්‍රිකෝණයේ පුතේ උස දෙනවා h කියලා. ලම්බ උස දෙනවා h කියලා. මෙන්න මේ ආධාරකය දෙනවා පුතේ a කියලා. ආධාරකය දෙනවා පුතේ a කියලා.
ඊළඟට මෙන්න මේකේ පුතේ දිග දෙනවා එල් කියලා. මම පරිමාවේ සූත්‍රයක් කියන්නේ බලාගන්න. පුතේ පරිමාව සමානයි ත්‍රිකෝණයේ වර්ගඵලයේ වාරය දිගනේ පුතේ. ත්‍රිකෝණයේ වර්ගඵලයේ සූත්‍රයක් ගමු. ත්‍රිකෝණයේ වර්ගඵලය කියන්නේ භාගය වාරය ආධාරකය වැඩි කිරීම ලම්බ උස. ආධාරකය A ලම්බ උස H. මේ තියෙන්නේ පුතේ ත්‍රිකෝණයේ වර්ගඵලය වාරයක් දිග දිග කියන්නේ පුතේ එහෙනම් මගේ පුතේ පරිමාව සූත්‍රේ නම AHL බෙදීම දෙක කියලා සර් කටපාඩම් කරන්නද එපා උඹලා දන්නවනේ භාගය වාරය ආධාරකය වැඩි කිරීම ලම්බ උස කියන්නේ පුතේ ත්‍රිකෝණ වර්ගඵලය මේ ත්‍රිකෝණයේ වර්ගඵලය දිගින් වැඩි කරපන් නැත්නම් ඔන්න පුතේ සූත්‍රය ඔන්න මගේ දරුවනේ පුතේ මෙන්න මේ සිලින්ඩර සහ පුතේ ප්‍රිස්මවල පරිමාව හොයන විදිය වෙන්නේ. හරි. පුතේ ලස්සනට මේ කතා ටික ලියාගමු. ඊළඟට අපි ගානක් හදමු. හරි. ඉක්මනින් මගේ පුතේ ලියාගන්න. ඉක්මනින් මගේ පුතේ ලියාගන්න. ඊට පස්සේ අපි ගණන් ටිකක් කරමු. සුපී ගණන් ටිකක් කරමු. එතකොට පුතේ ඒ කතාවත් අපි ඉවර කරන්න පුළුවන්. මේව පුතේ වටිනව මේක පුතේ එනව රචනා පේපර් එකකට දෙනවා මේ වගේ. මේක එහෙම අනිවාර්යෙන් ඉන්න පුළුවන් ඈ. මේ කතා ටික පුතේ හොඳට දැනගෙන තියෙන්න ඕනේ. හේතුව තමයි පුතේ මේක එනවා මේ පුතේ රචනා පේපර් කරත් නෑ මේක නිසා. හරිද පුතේ හරි නේද හරි අපි යන දරුවනේ මේ ගණන් ටික හදන්න අහගන්න මගේ රත්තරන් පුතේ හොඳ ළමයි ටික වගේ අහගන්න මම මේකින් ගණන් කීපයක් හදන්න යන්න හරි එහෙනම් හදමු ගමු හා මම ඔන්න ගණන් කීපයක් දෙනවා හදන්න ගමු බලන්න ඉක්මනින්ම හදමු ඊළඟට පේපර් එකේ තියෙන ගණන් දෙකක් දෙන්නම් හදන්න ඕගොල්ලන්ට මේ ගණන් ටික බලන්න හා පළවෙනි ගණන් කලබල වෙන්නේ නැතුව හොඳට කල්පනා කරලා හදන්න ඈ ඔන්න අපිට දෙනවා පළවෙනි ගාන හොඳ රැස්සල්ල බලන්න නැත්තම් බෑ ගාන තේරුම් ගන්න තු වෙනවා හොඳ රැස්සල්ල බලන්න පරිමාව අහන්න පරිමාව සොයන්න පරිමාව හොයන්න හරි දෙවෙනි ගාන මේ වගේ ගාන ඇවිල්ලා තමයි විභාගෙට ඒකයි මම දෙන්නේ ඒක නිසා කල්පනාවෙන් හදන්න මේවා පුළුවන් හදන්න හැමෝටම කල්පනා කරලා හදන්න සුපි
හදන්න බලන්න. ඇති කොයි නැති හදන්න බලන්න. අපි ලබන සතියේ ජ්‍යාමිතිය කෙටි ප්‍රශ්න අට ඉවර කරමුද? මොකද කියන්නේ කට්ටිය? ලබන සතියේ ඔය හතර ගමන් උත්තර දෙන්න බැහැ. මෙසේජ් දාන්න චැට් එකට දාන්න. අපි ලබන සතියේ සෙනසුරාදා දවසේ ඉවර කරගමු. පැය 5ක් හරි 7ක් හරි 10ක් හරි ගමන් නැහැ බං. අපි ලබන සතියේ ජ්‍යාමිතිය කෙටි ප්‍රශ්න සියල්ලම කතා කරලා ලකුණු 14ක් හදාගමුද? අපි ඔක්කොම දේවල් ටික සම්පූර්ණ අංක සම්පූර්ණ දේවල් ටික කියලා දීලා දාමුද? මොකද කියන්නේ, මොකද කියන්නේ කට්ටිය? සූදානම් කරමුද අපි? ලස්සන වැඩක් කරමුද? ජ්‍යාමිතියේ කෙටි ප්‍රශ්න සියල්ලම අපි ආවරණය කරන සම්මන්ත්‍රණයක් කරමුද? ලබන සතියේ සෙනසුරාද, සෙනසුරාද අපි ඉවරම කරලා දාමුද? ජ්‍යාමිතියේ කෙටි ප්‍රශ්න ටික ඔක්කොම ටික ආයෙ කතා කරන්න ඕන නැති වෙන්න අංක සම්පූර්ණ කතා කරලා ඉවර කරමුද? මොකද කියන්නේ? යාළුව හැමෝටම දනවනේ කියන්න, ඔයගොල්ලෝ විතරක් එන්න එපා, එන්න නැතුව පුතේ. යාළුව හැමෝටම කියලා අපි ලොකුම ලොකු සම්මන්ත්‍රණයක් කරමු ලබන සතියේ සිරසුරා. මොකද කියන්නේ කට්ටිය? සූදානම් වෙලා සුපිරියට කරමුද? ලොකුම ලොකු සම්මන්ත්‍රණයක් ඔයගොල්ලෝ උදව්වක් ඕනේ ඔයගොල්ලන්ගේ. යාළුව ඔක්කොටම කියලා පුතේ හැමෝටම කියලා ජ්‍යාමිතිය කෙටි ප්‍රශ්න සියල්ලම ගොඩදාන විවරණත් එක්ක පුතේ සම්පූර්ණයෙන් කරන සම්මන්ත්‍රණයක් කරමු. ලබන සතියේ සෙනසුරාදා හරියටම අටට පටන් ගමු. අටේ ඉඳන් කරමු. ඕකුල් හදලි කරලා මෙසේජ් එකක් දාන්න ඕනේ. පුතේ ගොඩක් අය අහලා තියෙනවා මුදල් ගෙවන්නේ කොහොමද කියලා මැසේජ් දාලා තියෙනවා පුතේ. මේ මැසේජ් එකක් වැටේ පුතේ ඊට පස්සේ ඔයගොල්ලන්ට මුදල් ගෙවන්නේ කොහොමද මේ account numbers විස්තර ඔක්කොම දාන්න පුතේ. තව කට්ටි ඉන්නව නම් පුතේ හෙට සම්බන්ධ වෙන්න ඕන කට්ටි ඉන්නව නම් මුදල් ගෙවන්නේ විස්තර දැනගන්න ඕන නම් පුතේ උඩ දාලා තියෙන phone number එකට පුතේ මැසේජ් එකක් දාලා විස්තර ඉල්ලගන්න පුතේ. විස්තර දායක පුතේ අනිවාර්යෙන් නැහැ. පන්ති ඉවරලා දාන කට්ටිය ඔයගොල්ලන් දැන් දාන්න. හරිද පුතේ? හරි ගන්න දරුවනේ මම. හරි පුතේ, හරි ලේසි කතාවක්. හරි මේ බලන්න, පරිමාව පරිමාව සමානයි හරස්කඩ වර්ගඵලයේ වාරය පුතේ. උසනි නැත්තම් දිග පුතේ මේ දීලා තියෙන්නේ හරස්කඩ වර්ගඵලයේදී. ඔව්, එහෙනම් හරස්කඩ වර්ගඵලයේ වාරයක් පුතේ උස. එහෙනම් මගේ දරුවනේ මේකේ පරිමාව වෙන්නේ 20 වැඩි කිරීම 6. උත්තරේ වෙනවා 120යි පුතේ, ඝන සෙන්ටිමීටර කියලා. හරිම ලේසියි මං ඈ. හරස්කඩ වර්ගඵලයේ වාරය කුස දීලා තියෙනවා. ඔය වගේ ගණන් ඇවිල්ලා තියෙනවද? ඔව් අනිවාර්යෙන් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා පුතේ අවධානයෙන් බලන්න. හරි. මේ කතාවක් එහෙම්මම කතාවක් බං මේ හරස්කඩ වර්ගඵලය දීලා පුතේ. හැබැයි පරිමාවක් තියෙනවා. එහෙනම් මම ලියනවා පරිමාව සමානයි හරස්කඩ වර්ගඵලය වාරය පුතේ. අපෙන් අහන්නේ මගේ දරුවනේ දිග. එහෙනම් පුතේ දෙපැත්තම පුතේ 15 බෙදන්න උත්තරය වෙනවා එන් සමානයි කියද 30ක් කියද. එහෙනම් 30යි සෙන්ටිමීටර පුතේ ඔන්න දිග වෙන්නේ. මා ඊළඟට පුතේ අවසාන කතාවේ මොකද්ද තියෙන්නේ? අවසාන කතාවේ දරුවනේ පුතේ මේක ඍජුකෝණී ත්‍රිකෝණයක්. මේ මෙන්න පුතේ ආධාරකය, මෙන්න මගේ දරුවේ ලම්බ උස. එහෙනම් පුතේ අපි ගන්නවා පරිමාව සමානයි ත්‍රිකෝණයේ වර්ගඵලය. පුතේ භාගය වාරය ආධාරකය වැඩි කිරීම ලම්බ උස දෙන්න ත්‍රිකෝණයේ වර්ගඵලය. ඒක වැඩි කරන්න පුතේ දිගින් ඔන්න පුතේ වැඩි කිරීම දිග.
එහෙනම් සුළු කරන්න පුතේ 2ට 2 ඒවා 1යි බං බෙදලා පුතේ 5යි 5 * 5 25 25 ඒවා ගුණක් පුතේ උත්තරේ එනවා 75යි පුතේ මොනවද ගණන සෙන්කින් විතර ඔන්න පුතේ පරිමාවේ කතාව ඔච්චරයි පුතේ පරිමාවේ තීලික හරි අඩුපාඩු තියෙනවා නම් හදාගන්න ඕගොල්ලන්ට ගාණක් දෙන්න යන්නේ දැන් මං හදන්න හදන්න ගානක් දෙන්න යන්නේ කල්පනාවෙන් හදන්න ඕනේ මේ ගාන බලන්න අදම් බලන්න මෙන්න මේ ගාන හරස්කඩ වර්ගඵලයේ 12.5ක් වන ඍජු ප්‍රිස්මයක පරිමාව 125ක් වේ ප්‍රිස්මයේ දිග අර කතාවම තමයි බා ආයේ මහලුම් දෙයක් නෑ පුතේ ඔයාලා ගණන් තමයි ඉන්නේ තමාරු නෑ පුතේ ඔක කෙලින්ම උත්තරේ වෙන්නේ 125 බෙදන්න ඕනේ 12.5 උත්තරේ කීයද උත්තරේ පුතේ හරියටම 10ක් කියලා එන හරි එච්චර හරි නේද පුතේ ඔන්න මගේ දරුවනේ අවසාන කතාව හරි අපි ලකුණු 10ක් හදාගත්තා දැන් ඇති වගේම හරි පුතේ අහගන්න මගේ රත්තරන් පුතේ දරුවෝ හරි අහගන්න හරි පුතේ අද ලකුණු 10ක් පුතේ අපි ඔන්න කතා කරගත්ත අංග සම්පූර්ණ පුතේ ඔහේ කරා නෙමෙයි තියරි කොටස් ටික පුතේ මතක් කරලා සම්පූර්ණයෙන් අපි ඔන්න පුතේ ලකුණු 10ක් එන්න හදාගත්තී කො බලන්න ඇත්තටම අර දවසේ පුතේ මොනවා හරි දෙයක් ඉගෙන ගත්ත සහ පුතේ ඔයගොල්ලන්ට මේ දේවල් පුතේ දැනුණ විදිය සහ පුතේ ඔයගොල්ලන්ට හිතෙන දැනුණ දේ ඉක්මනින් මෙසේජ් එකක් දාන්න chat එකට ඉක්මනින් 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 chat එකට මෙසේජ් දාන්න බලන්න ඉක්මනින් chat එකට මෙසේජ් එකක් දාන්න බලන්න ඔයගොල්ලන්ට දැනුණ විදියයි කොහොමද මේක වැඩේ තේරුණාද හැමෝටම පැහැදිලි වුණාද ඉක්මනින් දාන්න බලන්න මෙසේජ් එකක් පුතේ අපි දැන් ඉවර කරන්න යන විනාඩි දෙකකින් ඉවර කරනවා අපි අවසාන විනාඩි දෙක ඉඳලා යන්න පුතේ ඕගොල්ලන්ට දැනුණ විදියයි ඕගොල්ලෝ කියන්න බලන්න ඕගොල්ලන්ට දැනුණ විදිය සර් කවදාවත් මම මෙහෙම ඉඳලා නැහැ තේරුම් ගන්න නැහැ මරු කියන්න තේරෙන්නේ නැහැ සර් මාර මාදරිය සර් මරු හොඳ පුතේ අලුතෙන් ආපු කට්ටිය ඉන්නවා අලුතෙන් ආපු කට්ටිය මැසේජ් දාන්න මම අලුතෙන් ආපු කට්ටියත් ඒක රැඩ් සර් මම අලුතෙන් ආවි කියලා මේක මැසේජ් දාන්න පුතේ මැසේජ් එක දාන ගමන් මම අද අලුතෙන් ආවි කියලා පුතේ මැසේජ් එකේ දාන්න ඒතර මට බලා ගන්න පුළුවන් අලුතෙන් ආපු කට්ටියට තේරුණාද කියලා ඒක දාන්න බලන්න මැසේජ් එක ඉක්මනට ඕගොල්ලන්ට දැනුණ විදිය කෙටි පේපර් එක හැමදාම මොකද හැමදාම ඇත්තේ අරින්න ගණන් කීපයක් හදන්න විතර හොඳට තේරුණා මරු පට්ට හොඳට බොක්කට මාදරේ වම අලුතෙන් මරු සම්පත් මරු සර් ටිකක් එහාට අපර දෙක ටිකක් එහාට වෙන්න ලු හරි හරි මුචේ හරි ගොඩට සොරි වෙන්න ඕනේ හරි ගැම්මට හොඳ දෙනවා සර් මං අලුතෙන් ආවේ සර් මුන් මරු නියමයි සර් මේ වගේ තමයි එකම කරන්න අද අලුතෙන් ආවේ සර් මරු අනිත් ක්ලාස් වලට වඩා තේරුණා සර් සුපිරි සුපිරියටම දිගටම ක්ලාස් එක එනවා සර් මරු එල මම දෙවනි පාර ලියන්නේ කෙනෙක් සර් මරු සුපිරි සර් තැන්ක් යූ ගොඩක් පින් හොඳට තේරුණා සර් මං අලුතෙන් ආවේ මරු තේරුණා සර් හොඳට මරු සර් අද නම් පට්ටට තේරුණා ප්‍රහස මොකද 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 වල තේරෙන්නේ කෝර්ණ අද සුපිරියටම තේරුණා සර් මම හිතුවේ මාව අමුත්තක ඇති කියලා නෑ නෑ මත මතයි ඇත්තටම හොඳට තේරුණා සර් සුපිරියට මම නියුලු නෙන්න හරි හරි පොතේ සර් මරු හොඳට තේරුණා හොඳට පැහැදිලි වුණා සර් මා අමාරු පාඩම් මෙහෙම ලේසියෙන් කියලා දුන්නට සර්ට ගොඩක් පිං මං අලුතෙන් ආපු කෙනෙක් ආදරේ පුතේ මරු සර් අද ඇත්තටම හොඳට තේරුණා සර් මම අද නිව් එක වලයි ඒත් මට ටික හොඳටම තේරුණා සර් මරු හොඳයි පුතේ මොකද ඇතරුන් දේවල් ගොඩක් සර්ගෙන් පැහැදිලි හොඳට තේරුණා සර් ඔන්ලයින් ක්ලාස් එකට ගිහින් ඉන්න කැමති සර් යන්නම මම යන්නේ සර් මේත් ඔය යාළුවෙක් වගේ බම්බම් කියර් කිය දශමයටම වෙන්න වැඩ කරපන් කියලා කියද්දි හරි ආදරේ පුතේ ආදරේ හරි මුගේ පුතේ ඇත්තටම නියමයි සර් මැක්ස් වලට ආසාවක් ඇති වුණා සර් නිව් එල මරු සර් මම අලුතෙන්ම අමාරුයි කියලා
හිටපු ගණන් ටිකක් දැන් හොඳට තේරුණා සර් මම. ඇත්තමයි ගොඩක් හොඳයි සර්. සර්ට සර් කියපු සර් කියලා දීපු හොඳට තේරුණා. මම අද අලුතින්ම ජොයින් වුණේ. ගණන් එපා වෙලා ඉද්දි සර් කියලා දීපු ගණන් හොඳට තේරුණා සර් මම. හොඳට තේරුණා සර්. අද තමයි මං ආවේ සර්. කවදාවත් මෙහෙම තේරිලා තිබුණේ නැහැ සර්. නියමයි මරු. අඩෝ අද මං හිතරට මෙසේජ් ගොඩක් ඇවිල්ලා දින. හරි මං ස්ක්‍රීන්ෂොට් එකක් අඩෝ එක මාරු. ආදරේ දෙන අඩෝ මාරු. අඩෝ ලොකු මෙසේජ් තියෙන පුතේ. අනේ තරහ නැතුව මට පොඩි දවක් ඕනේ. අනේ මට මෙසේජ් එක මට මේ මේ දැන් මේකේ මෙසේජ් බලන්න බෑනේ පුතේ. අනේ මගේ රහස ළමයි ටික මේ මගේ නම්බර් එක පුතේ. මේ මගේ නම්බර් එක මේ ඔය නැත ආ මෙසේජ් ටික එහෙම පුතේ කොපි කරලා මගේ නම්බර් එකට දාන්න. අනේ මගේ පුතේ මගේ නම්බර් එක 01 88 28 28 128. මේ මගේ නම්බර් එක පුතේ. මම ආදරෙන් ඉල්ලන්නේ පුළුවන් නම් මට මැසේජ් එකක් දාන්න. ඔය මැසේජ් ටික එහෙම දාලා මම සතුටුයි පුතේ. උඹලා මේ ගොඩාක් අය මැසේජ් දාලා දෙන පුතේ. ආදරේ හැමෝටම පුතේ. අනේ පුළුවන් නම් විතරක් උඹලට කරදරයක් නැත්තම් මේ මගේ නම් එක පුතේ. මගේ නම් එක සේව් කරගන්න. මම උඹලගේ සේ නම් එක සේව් දාගන්න. පුළුවන් නම් උඹගේ නමත් එක්ක පුතේ අලුතෙන් ආව කතාවත් එක්ක දාලා ඉවරලා මේ ටිකේ කරපු ටිකට මැසේජ් එකක් දාන්න. ආදරෙන් ඉල්ලන පුතේ. මට සතුටුයි ඒක දැක්කොත් ඒක බලා ගන්න. ඔය ගොඩාක් අය මැසේජ් දාලා දෙනවා. හින ගොඩාක් දාලා දෙනවා පුතේ. දිගට මැසේජ් වහිතු වෙන වෙච්ච දායි කියලා පුතේ. පුළුවන් නම් පොඩි උදව්වක් විදියට මට ආදරේ මට සතුටු වෙන්න අනිවාර්යෙන් දාන්න. හරි නේද? හරි එහෙනම් අපි ගිහින් එන්න නේද? අපි එහෙනම් යමුද? එහෙනම් සෙනසුරාදා. හරි පුතේ අහගන්න. සෙනසුරාදා ලස්සන වැඩක් වෙන්නේ. හොඳ ළමයි ටික වගේ යාළු හැමෝටම කියන්න. ඔයගොල්ලෝ පුතේ ඔයගොල්ලෝ මේ ආසාවෙන් වැඩ කරද්දි මෙහෙම පුතේ වැඩ කරනකොට මටත් ආසාවෙන් වැඩ කරන්න හිතනවා පුතේ බලත් එක්ක. ඒ නිසා පුතේ ලස්සන දවසක අපි ආපහු හම්බෙමු. බවන් සර් පුතේ සවුන්ද සෙමින එකක් කරනවා. මම පුතේ ආයේ හම්බෙන්න. මගේ ෆ්‍රී සෙමින එකක් තියෙන්නේ පුතේ සෙනසුරාදා. ආ හෙට තියෙන්නේ පුතේ මගේ ෆිසිකල් ක්ලාස් එකේ මගේ තියරි ක්ලාස් එකේ පුතේ මේ මේ ක්ලාස් එක තියෙන්නේ. කැමති කට්ටි ඉන්නවනම් පුතේ සම්බන්ධ වෙන්න, කැමති වුණ කට්ටි ඉන්නවනම් පුතේ මොනවා හරි දෙයක් දැනගන්න ඕන කට්ටි ඉන්නවනම් අපේ තියරි ක්ලාස් එකට පුතේ අවසාන මාස දෙකේ සම්බන්ධ වෙන්න ඕන කැමති කට්ටි ඉන්නවනම් මේ නම්බරකට හරි පුතේ වෙන මේ නම්බරකට හරි ඔයාලා මැසේජ් එකක් දාලා පුතේ අපේ තියරි ක්ලාස් එකට සම්බන්ධ වෙන්න ඕන විස්තර ටික අහගන්න. හරි එහෙනම් ওই ටික තමයි දරුවනේ අවසාන වශයෙන් කියන්න ඕනේ උනේ. ගොඩක් පුතේ සතුටුයි උඹලාගෙන සම්බන්ධ වීම ගැන පුතේ. ආසාවෙන් ඉගෙන ගන්න පුතේ. ගණිතය මාර ලේසි විෂයක්. අමාරු නැති ලේසිම ලේසි විෂයක් පුතේ. අමාරු කරගන්න එපා පුතේ. අද දවසේ පුතේ ලකුණු 10ක් හදාගෙන යන්නේ උඹලා සතුටු වෙයල්ලා පුතේ. අනිවාර්යෙන්ම ආයෙ දවසගෙනකොට පුතේ ලකුණු 10ක් 15ක් අරගෙන එන්නේ පුතේ. අනිවාර්යෙන් උඹලා හම්බෙන්න. ඒක නිසා පුතේ යාළුවොත් එක්ක අනිවාර්යෙන් එන්න. කට් කරගන්න එපා පුතේ. පන්තියට අනිවාර්යෙන් එන්න පුතේ. දැම්මුත් අනිවාර්යෙන් වෙන හැමෝටම උස්සන්නයි පුතේ. පරිස්සමට ඉන්න. එහෙනම් මෙසේජ් එකක් දාන්න අනිවාර්යෙන් පුතේ. මේකට ආදරයෙන් ඉල්ලන ඉල්ලීමක්. පුළුවන් නම් මේ උදව්ව මට කරපන්. ලකුණු 10ක් අපි අද හැදුවා. ඒක නිසා පුළුවන් නම් උදව්වක් කරලා බල මෙසේජ් දාපන්. හරි හැබැයි බයි උස්සන්නයි පුතේ හැමෝටම. පරිස්සමට ඉන්න පුතේ. අපි එහෙනම් ඉක්මනින් දවසක අපි හම්බෙමු. ජය වේවා. උස්සන්නයි. බයි. ගුඩ් නයිට්. පරිස්සමට පුතේ ඉන්න හැමෝම උස්සන්නයි. හරි ආදරේ පුතේ හැමෝටම. බයි.